කුසලානේ උණුසුම ඔබ වෙත ගෙනෙන ජාතික ගුවන් විදුලියේ ජාතික ක්‍රීඩා විකාශය විෂන් FM සමගයි ඔබ එක්වන්නේ. පසුගිය ඉරිදා ආරම්භ වුණු ලෝක කුසලාන තරඟාවලියේ උණුසුම විඳින්නට ඔබ සවස් 3 වෙනකොට මේ වෙනතෙක් ගුවන් විදුලිය හඬ වැඩි කරලා තවත් ගුවන් විදුලියට සමීප වෙමින් අප සම්බන්ධ වන බව අපි දන්නවා. ඒ නිසා අදත් අඩුවක් නැර නොඅඩුව ඒ තරඟ උණුසුම ඔබ වෙත ගෙනෙන්නට අප සූදානම්. එහෙමනම් ක්‍රීඩාරෝලී හිතවතුනි ඔබට ආරාධනා කරනවා ජාතික ගුවන් විදුලියේ ජාතික ක්‍රීඩා විකාශයත් සමග මේ තරඟ උණුසුම අදත් විඳින්නට ඔබට ආරාධනා කරනවා. 89.8 කුකාවිල් ඒ වගේම 90.1 හපුතලින් කරගහතෙන්ෙන් සහ හුන්නස්කිරියෙන් 97.4න් 102.1 රදල්ලෙන් දිනියායෙන් 104.7 කොළඹින් 107.3 සහ යටියන්තොටින් 107.5 මේ කියන අති ප්‍රබල සංඛ්‍යාතෙන් ඔස්සේ තමයි අපි මේ ගුවන් විදුලි විකාශය ඔබ වෙත ගෙනෙන්නේ. විෂන් FM හරහායි මෙවර ලෝක කුසලානේ උණුසුම අප ඔබට සමීප කරන්නේ. අද 20 ලෝක කුසලාන තරඟාවලියේ සුවිශේෂ දවසක්. මෙතෙක් පැවැත්වුණේ මූලික වටේ තරඟ අද සුපිරි 12 දෙනාගේ තරඟ වටය ආරම්භ වෙන දවස. අප සූදානම් සුපිරි 12 දෙනාගේ තරඟ වටේ සජීව තරඟ විකාශය ඔබ වෙත ගෙනෙන්නට. ඒ සඳහා විශේෂඥ විස්තර විචාරකින් අදත් සම්බන්ධ වෙනවා. එමනම් අප සූදානම් පළමු තරඟයට පෙර පූර්ව සාකච්ඡාවක් සඳහා යොමු වන්නට. අද පළමු තරඟය පැවැත්වෙන්නේ ඕස්ට්‍රේලියාව සහ දකුණු අප්‍රිකාව අතර. ඉන් අනතුරුව රාත්‍රියේ 7:30ට ආරම්භ වෙනවා එංගලන්තය සහ බටහිර ඉන්දිය කොදෙව් කණ්ඩායම් අතර තරඟය. එහෙමනම් පළමු තරඟයට පෙර ඒ පූර්ව සාකච්ඡාව සඳහා විස්තර විචාරකින් සමග කරන පූර්ව සාකච්ඡාව වෙනුවෙන් අප යොමු වන්නට මේ සූදානම මේ ප්‍රවීණ සංනිවේදක TDK ජයන්ත. අයිබෝන් සුබ සන්ධ්‍යාවක්. මම හිතන්නේ ඔබ මේ මොහොතේ සූදානම් වන්නේ තරගයේ තොරතුරු සජීවීව පන්දෙන් පන්දට කොහොමද ඔබට ගෙනෙන්නේ කියන එක ගැන දැනගන්න. විශේෂයෙන් අපි මුල් කාලය තුල මේ විනාඩි 25ක විතර කාලයක් තිබෙනවා. අපි දෙදෙනෙක් ඉන්නවා මැදිරියේ සුවිශේෂී දෙදෙනෙක්. මාසේ කියන්නේ මේ රටේ ක්‍රිකට් විස්තර විචාරක කලාවේ පුරෝගාමියෙක් දැවැන්තෙක් තමයි කමල් දේශප්‍රිය මහත්මයා. එතුමා අද සහභාගී වෙන්නේ විශේෂඥ විස්තර විචාරකෙක් හැටියට. ඒ වගේම තවත් කෙනෙක් ඉන්නවා. ඒ තමයි අද අපිට විශේෂයෙන් අපිට අනුග්‍රාහක බවත් එක්ක කටයුතු කරන වගේ මොහොත ක්‍රිකට් ක්‍රීඩකයෙක් ද චාන්ස් අධිපතිතුමා ලසන්ත අමරසිංහ මහත්මයා දෙපළම ඉන්නවා. ඔබ දෙපළම ආයෙ වෙන කියලා පිළිගන්නවා. අයිබෝන්. කමල් මේ තරගය පටන් ගන්න පුංචි වෙලා තියෙන්නේ. දැන් ඔබ මම දන්නවා මේ තරග මාලාවම අධිෂ්ඨණයෙන් ඉන්න කෙනෙක්. දැන් අපි දැන් හොඳ මතවාදයක ඉන්නවා. දැන් තරගයේ අපේ කණ්ඩායම හොඳ ප්‍රබෝධයකින් ඉන්නවා කියලා මේ මතය ටිකක් ගොඩනැගිලා තියෙනවා මේ අපරාජිත කණ්ඩායමක් හිටියේ මේ පූර්ව තරගවලදී. ඔබ විශ්වාස කරන අද නම් ඉතින් අපි තරඟ කරන්නේ නැහැ. අපි හෙටනේ මුල්වට මංගලදේශිත තරඟ කරන අද මේ වෙනකොට අපි ඉන්න මට්ටම අපි ඉන්න තත්ත්වය අපේ කණ්ඩායම ගැන මොකද්ද ඔබ දන්න තක්ෂේරුව? දැන් මම හිතනවා දැන් ඊයේ අපි නෙදර්ලන්තය ලකුණු 44ක් වැනි බොහොම සුළු සංඛ්‍යාවකට දවා ගත්තා. පන්දු යැවීම පැත්තෙන් බැලුවම ශ්‍රී ලංකා කණ්ඩායම එක්තරා අන්දමකට දැන් සියලුම පන්දු යවන්නන් අර අපි කියනවා අර සෙටල් වෙලා කියලා. කියන්නේ තැන්පත් වෙලා ඒ නැත්තම් තමන්ගේ ඉලක්කය මොකද්ද, තමන්ගේ අරමුණ මොකද්ද, කණ්ඩායම වෙනුවෙන් තමන් කළ යුතු සේවය මොකද්ද කියන එක ඔවුන් අවබෝධ කරගෙන තිබෙන බව පේනවා. නමුත් පළවෙනි, දෙවෙනි සහ තුන්වෙනි පිතිකරු වන් තිදෙනා පිළිබඳ තවමත් පැහැදිලිතාවයක් නැහැ. මොකද විශේෂයෙන්ම වඩාත්ම අධ්‍යක්ෂින් බහුල පිතිකරුවා කුසල් ජනිත් පෙරේරාගේ තාමත් ඔහුගේ සුපුරුදු ප්‍රතිපහාරය අපිට දැක් ගන්න ලැබිලා නැහැ. දැන් ඊයේ උත්සාහ කරා චරිත අසලංකව යොදලා නමුත් යම් වෙනසක් කරන්න. ඔවුන් අවබෝධ මේ තරුණ ක්‍රීඩකයන් තියෙන ප්‍රශ්න ඔක තමයි ජයන්ත ඔවුන්ට මේ අවස්ථාවක් දුන්නා මේ අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජනය ගන්න තාමත් ඔවුන් පෙළඹෙන්නේ නැති බව තමයි පෙනී යන්නේ. හොඳයි. ඒ වගේම අපේ ලසන්ත අමරසිංහ මහත්මයා තියෙනවා අපිට විශේෂයෙන්ම කියන්නට අවශ්‍යයි අපේ මේ තරගාවලිය අපේ සංනිවේදකින්ට ටී-ෂර්ට්ස් අපේමින් විශාල අනුග්‍රහයක් දක්වන ලසන්ත අමරසිංහ මහත්මයා දැන් ඔබ ක්‍රීඩකයෙක් හැටියට මේ අද මේ තරගාවලිය කොහොමද දකින්නේ අපේ කණ්ඩායම? ඔව් අපේ කණ්ඩායම මේ තාක් දුරට හොඳටම හොඳටම කරා. ඉතින් මට හිතෙනවා මේ ලොකු වෙනසක් කරන්න අවශ්‍ය නැහැ. මට හිතෙනවා අපේ ඕපනින් පෙයාර් එක මම හිතන්නේ මේ පෙයාර් එකම ඉන්න ඕනේ. හැබැයි තුන්වෙනි නම්බර් 3 එක තුනට එක්කෝ මම හිතනවා චන්දිමාල් සෙල්ලම් කරනවා හොඳයි කියලා. ඉතින් අසලංග පොඩ්ඩක් මේ දවස්වල පොඩ්ඩක් ෆෙල්ලා හින්දා නැත්නම් එයාත් හොඳ ප්ලේයර් කෙනෙක්. ඔය දැන් ඔබ ක්‍රිකට් ක්‍රීඩකයෙක් දැන් අපි කමල් දේශප්‍රිය මහත්මයා ඔය ටිකක්
මේ විශ්ලේෂණය කළා දෙනවනේ. ඇත්තටම සමහර අනාවගේ මම දකිනවා මේ දැන් කමල් කියලා සමහර අනාවගේ බලනකොට තරගයේ අවසානයේ හරි ගිලක් තියෙනවා. මේ ඔබ ක්‍රීඩා කරපු හොඳ ක්‍රීඩකයෙක්. අපිට අතීත ටිකක් විනාඩි දෙකක් කියමු කොහොමද ක්‍රීඩා කළේ මොන කාලෙද? මම මේ ඉස්කෝලේ ගියේ පාසල් ගියේ ඉසිපරණ විද්‍යාලයට. ඊට පස්සේ මම O level කරලා ඉවරලා ඒ රිසල්ට්ස් එනකන් මම CC ක්ලබ් එකට ජොයින් වුණා. ඉතින් ඒ අවස්ථාවේ මට පළවෙනි ගිය ගමන් මට හම්බුණා ඩිවිෂන් 3 මැච් එකක්. එම අවස්ථාවේ ඒ මැච් එකේ මට පුළුවන් වුණා හැට්‍රික් එකක් ගන්න පළවෙනි මැච් එකේම. ඒ එකම අපිට දිනන්න පුළුවන් වුණා පරදින්න තිබුණ මැච් එකක්. ඊට පස්සේ ඩිවිෂන් 2 එකට මාව ප්‍රොමෝට් කරා. ඒ මැචස් වල මම දිගටම විකට්ස් ගත්තා. ඉතින් එහෙම ගන්නකොට රොෂාන් මහනායම ඇවිල්ලා පුළුවන් තරම් මට ධෛර්යමත් කරා. මේ ඊට පස්සේ එයා මාව ගෙදර එක්කන් ගිහලා එයාගේ තිබුණ ක්‍රිකට් බඩු ටිකක් මට දුන්නා. ඒ කාලේ අපිට බඩු ගන්න තැන් තිබුණේ නැහැ. ඊට පස්සේ මාව දැම්මා ඩිවිෂන් 1 ටීම් එකට. මම ඒකෙත් හොඳටම සෙල්ලම් කරා. ඊට පස්සේ මම දිගටම ඩිවිෂන් 1 සෙල්ලම් කරලා ඉතින් එහෙම තමයි මගේ අත්දැකීම් එහෙම ලබා ගත්තේ. ඊන අතරතුර ඔබ ව්‍යාපාරිකයෙක් වට පරිවර්තන වුණා. මම ඊට ඉස්සෙල්ලා කෝච් කරා කෝචින් කරා රොයිඩස් මහත්තයා සමග. ඉතින් එතනත් අවුරුදු 20ක විතර කාලයක් මම මේ පුහුණුවීම් කටයුතු කරා එතන. ළමයි හුඟක් කට්ටිය එතන ඇත්තම කියනවා ඉයන් ඩැනියෙල් වගේ ඉෂාර අමරසිංහ වගේ ජයසූරිය හුඟක් ෆේමස් අය හිටියා ක්ලාස් එකේ. මොකද ඒ කාලේ තමයි රොයිඩස් ක්ලාස් එක හොඳටම තිබුණ හොඳටම කරා අපි. ඉතින් හුඟක් ළමයි හොඳට බිහි වුණා. ඉතින් ඇත්තටම ක්‍රිකට් බෝඩ් එකෙන් කරන්න ඕනේ දේ තමයි මේ ප්‍රයිවට් ක්ලාසස් වලින් වෙන්නේ. ඉතින් මේ කාලේ ඇත්තටම ක්‍රිකට් බෝඩ් එකෙන් ඒ වගේ අයට උදව් කරනවා නම් ඇත්තටම මම කැමතියි. හොඳයි බොහොම ස්තුතියි ඔබට මේ කමල් දැන් ඇත්තටම මේ තරගයේනේ දැන් වැඩි අවධානයක් තියෙන්නේ. දැන් අපේ කණ්ඩායම එනකොට අපි දැන් හිටියේ බොහොම මේ අපේ ජනතාව මං කියන්නේ මේ ප්‍රේක්ෂකයි හිටියේ බොහොම ප්‍රේක්ෂක ජනතාව හිටියේ ටිකක් මේ උදාසීනව. දැන් නම් ටිකක් ප්‍රබෝධයක් තියෙනවා. දැන් අපි මේ ක්‍රීඩා පිටි හා සංසන්දනය කිරීමද මොකද අපි දන්න රටවල් වලට ගියාම මේ රටවල තිබෙන කාර්යගුණත් එක වෙනස් වෙනවනේ. දැන් අපේ කණ්ඩායම සහ අනිකුත් රටවල ඉන්න කණ්ඩායම් වලට මේ ක්‍රීඩා පිටිවල තිබෙන කාර්යගුණ තත්ත්වය සහ පිටියේ ස්වභාවය ඔබ දකින්නේ කොහොමද? කාටද වාසිදායක වෙන්න පුළුවන් කාටද අවශ්‍යදායක වෙන්න පුළුවන් මොන විදිහට ඔබ දකින්නේ? දැන් ශ්‍රී ලංකා තරගය ගත්තොත් දැන් හෙට පැවැත්වෙන තරගයේ පැවැත්වෙන්නේ සාජාවල බංග්ලාදේශයට එරෙහිව. සාජා සාමාන්‍යයෙන් තනතිල්ල පිළිගන්නේ මදක් දඟ කැවෙන තනතිල්ලක් හැටියට ඒකම කුඩා ක්‍රීඩා පිටියක් අර අබුඩාබි සහ ඩුබායි ක්‍රීඩා පිටිය හා සංසන්දනයේදී සාජා ක්‍රිකට් ක්‍රීඩාංගණය මදක් කුඩායි. ඒ නිසා මේ පිටිකරුවන්ට ලකුණු කරා යාමට අවස්ථාව තිබෙනවා. නමුත් තනතිල්ල ක්‍රියාත්මක වන්නේ මදක් මන්දගාමී. ඒ නිසා පන්දුව පිටට එන්නේ නැති නිසා විශාල ලකුණු ප්‍රමාණයකට යාමට හැකියාවක් නැහැ. දැන් ජයන්ත කිව්වොත් එහෙම මේ පසුගිය මේ පුහුණු මේ සුසුකම් ලැබීමේ තරඟ වටේදී මහල ජයවර්ධන ස්වේච්ඡාවෙන් කිසිම අයකිරීමක් නොමැතිව ගිහිල්ලා ශ්‍රී ලංකා කණ්ඩායමට ඔහුගේ දැනුම බෙදා හදා දුන්නා. ඔහු කිව්වා ඊයේ දිනේදී ඔහු ප්‍රකාශයක් කළා තියෙනවා ඔහුගේ මේ තරඟ සැලසුම් සාජා පිටියට වෙනම සැලසුමක් තියෙන කියලා. ඒ කියන්නේ අබුඩාබි සහ ඩුබායි කියන ක්‍රීඩා පිටි දෙක ගත්තාම ඒක වෙනයි. සාජා ක්‍රීඩා පිටියට ඒක වෙනයි. එහෙමයි සිද්ධ වෙන්නේ. ඒකට the chance අධිපතිතුමා ලසන්ත අමරසිංහ මහත්මයා දැන් අපි කැමති ඔබෙන් දැනගන්න ඔබ දැන් මේ අමතර කෙනෙක් විතර අපි ගෙනාම මොකද ඔබ ක්‍රිකට් පිළිබඳව දන්න කෙනෙක් විදිහට ක්‍රිකට් අවිනිශ්චිතයිනේ. දැන් එහෙම කී හිතුවොත් හරියයිද අපිට? ඔව් ඉතින් දැන් මේක පොදුයි ඔක්කොටම හැම ටීම් එකකටම පොදුයි. ඉතින් මම හිතනවා ඒ දවසේ හොඳටම සෙල්ලම් කරන කට්ටියයි මනස හොඳට තියාගෙන පොඩි තියෙන ප්‍රෙෂර් එකක් තියෙනවනේ. ග්‍රවුන්ඩ් එකට ගියාම තමයි ඒ ටිකක් කළා ගියාම ඔක්කොම යනවා ටිකක් කළා ගියාම. ඉතින් ඒගොල්ලෝ එදාට හොඳටම කරන කට තමයි දිනන්නේ. ඉතින් අපි හිතන්නක අපි අඩුපාඩු තියෙනවා කියලා. එදාට Tamanට පුළුවන් උපරිමම කරන්න ඕනේ. ඉතින් මම හිතනවා කමල් කිව්වා වගේ මහේලා ඇවිල්ලා ඉන්නවා. මේ මහේලා ඇත්තටම මෙන්ට කෙනෙක් නේ. එයාගේ තියෙන ටැක්ටික්ස් ටික අපිට ආයෙත් දෙන්න ඇති. එයාට තියෙන එක්ස්පීරියන්ස් එක IPL එහෙම කෝච් කරලා ඒ තියෙන එක්ස්පීරියන්ස් එකයි මහේලා කොහොමත් එයාගේ ටැක්ටික්ස් ටිකෙන් අපේ ආයෙත් ඒ අනිවාර්යෙන් දුන්නා කියලා මට හිතෙනවා. මොකද අපි ෆස්ට් රවුන්ඩ් එකේ ඇත්තටම අපි හිතට වඩා ලේසියෙම දින්නා. ඉතින් අපි දැන් සෙකන්ඩ් රවුන්ඩ් එකේ මට හිතෙනවා සෙකන්ඩ් රවුන්ඩ් එකේ අපිට ෆයිට් එකක් තියෙන්නේ ඇත්තටම. මේ මැචස් ඔක්කොම. මොකෝ අපේ ඉන්න මේ ටීම් එකේ ගත්තාම මේ බැලුවාම හොඳම ටීම් ටික තමයි අපේ එකේ ඉන්නේ.
ඒ කාණ්ඩේ. ඉතින් අපිට ටික ලේසි වෙන්නේ නැහැ. හැබැයි අපිට පේනවා දවසින් දවස උන්වල හොඳට සෙල්ලම් කරනවා. ඉතින් මට හිතෙනවා අපේ බැටිං පහයි ඕල් රවුන්ඩර්ස්ලා 3 දෙනෙක් ඉන්නවා. ඊට පස්සේ ෆාස්ට් බෝලර්ස්ලා දෙන්නේ 140ට යා බෝල් කරනවා. ඒකම තීක්ෂණී ඉන්නවා. ඉතින් මට හිතෙනවා හොඳ ෆයිට් එකක් දෙන්න පුළුවන් සයිඩ් එකක්. ඒ හොඳටම කරා අපේ ඒකම හොඳටම කරා ඉස්සරහට. ඇත්තටම දැන් කමල් ඔබ කිව්වා වගේ දැන් අපේ ඇත්තට ප්‍රවීණ ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයෝ මේ අපේ මේ කණ්ඩායමේ නවකයෝ ගොඩක් ඉන්නවනේ අත් වශයෙන්ම අපි කියන්නේ සමහර දෙනෙක් සාමාන්‍යයෙන් මේ ඇවිල්ලා අවුරුදු දෙකක් අවුරුද්දක් මේ වාරේම ආපුවා ඉන්න මහේෂ් වගේ ඒගොල්ලෝ. දැන් මේකත් එක්කලා මේ අපේ අර මේ පසුපෙළ ජ්‍යෙෂ්ඨයින්ගේ ලැබෙන තල්ලුව දැන් මහේල ජයවර්ධනීට වගේ මතක චාමින්ද බස් මේ පිරිස් ඉඳලා ලබා දෙන තල්ලුව කොහොමද වැදගත් වෙන්නේ අපිට? මම හිතන්නේ ඉතින් වැදගත් මෙතන තියෙන අපි දැන් සාමාන්‍යයෙන් කතා නොකරන දෙයක් තියෙනවා ජයන්ත. ඒ තමයි දැන් ඔය පිටරට පුහුණු කරුවන් ආවම අපේ ක්‍රීඩකයන් තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මේ sannivedana ප්‍රශ්නේ. ඒ කියන්නේ භාෂා ගැටලුවක් තියෙනවා. ඒ තාමත් තදින් තියෙනවා මේ ගැටලුව. ඉතින් එතනදී දැන් ওই මහල ඒකම මුරලි ඒකම චමින්ද වාසුප කියන හැටියට ඒ අයගේ පිටිපස්සේ සිට ඔවුන් ලබා දෙන ඒ දැනුම අර පුංචි දේවල් මහා ලොකු දේවල් නෙමෙයි. මේ පුංචි දේවල් මොකද සමහරලාට තරුණ ක්‍රීඩකයෙකුට හිතෙන්නේ නැහැ. පන්දුර පහර දෙන්න යනකොට මේ දේ හිතෙන්නේ නැහැ. නමුත් ඔවුන් මහල ජයවර්ධන වගේ මහල ජයවර්ධනට සාමාන්‍යයෙන් කියන්නේ ඉංජිනේරුවා කියලා. සත්‍යකින්ම. මොකද ඌට එහෙම කියන්නේ ඌට ක්‍රීඩා පිටියේ එක ස්ථානයක් වෙනස් කරන්න කියලා පවා හිතෙනවා එක පන්දුවෙන්. එයින් ඔහු ප්‍රයෝජන අරන් තියෙන එක තමයි ජයග්‍රහණයේ රහස. ඒ තරම් ඔහුට මේ චිත්‍රය මවා ගන්න පුළුවන් ඊළඟ පන්දුවේ මොකද වෙන්නේ කියලා. හොඳයි ඒකම දැන් අපි ගතොත් මේ ඉදිරි තරගාවලිය. දැන් අපේ කාණ්ඩේ ඉන්න අය දැන් ඒ කාණ්ඩේ ඉන්න මේ කණ්ඩායම් වල කොහොමද ඔබ දකින්න තක්සේරුව අපිත් එක්ක අනිත් අයගේ තක්සේරුව? අපි ඉන්න කණ්ඩායම මම හිතන්නේ මම හිතන්නේ මේ කාණ්ඩේ තමයි අපි ඉන්නේ මේ භයානකම කණ්ඩායමේ අපි ඉන්නේ එංගලන්තය ඕස්ට්‍රේලියාව බටහිර ඉන්දිය කොදෙව්ව ඉතින් අනිත් බටහිර ඉන්දිය කොදෙව්ව දෙපාරක්ම මේ T20 කුසලානේ ගත්ත කට්ටිය අනිත් ඒ ක්‍රිස් ගේල් ඇන්ඩ්‍රේ රසල් කිරන් පොලාඩ් ඒකම සැමුවෙල්ස් වගේ ක්‍රීඩකයෝ සිටිනවා ඉතාමත්ම ප්‍රවේගකාරී ක්‍රීඩකයෝ ඒ දිනේදී එක්කෙනෙකුට හරි වැඩේ හරි ගියොත් පත්තුනත් හරි මොනවද සෑහෙන ගුටි කෑමකට ලක් වෙන ඕනම පන්දු යවන්නේ. ඒ තත්ත්වයක් තියෙන්නේ. ඉතින් අනික් කාණ්ඩේ බාද ගත්තාම මම හිතන්නේ ඉන්දියාව දැන්ටම නිකන් සෙමි ෆයිනල්ස් ඇවිල්ලා වගේ ඉන්නේ. මොකද ඔවුන්ට තියෙන්නේ ටිකක් අමාරු කණ්ඩායමකට ඉන්නේ පාකිස්තානයේ තමයි. උන් නැමීබියාව, ස්කොට්ලන්තය, ඇෆ්ගනිස්තානය එවැනි කණ්ඩායම් සමග සටන් කරන් තියෙන්නේ. ඉතින් ඉන්දියාව වැනි ප්‍රබල කණ්ඩායම සංසන්දනයේදී ඔවුන් සිටින්නේ ඉතාමත්ම පහසු ගෲප් එකේ. එහෙම නැත්නම් මේ කාණ්ඩේ. මේ ලසන්ත දැන් ක්‍රිකට් ක්‍රීඩකයෙක්ගේ මානසික මට්ටම සහ මේ ඔය එහෙම කියන කතා දැන් අපි චැම්පියන් වෙලා අපි ඒගොල්ලන්ට ගන්නවා ඔය නුයි කතාවල් කියනවනේ මේවත් එක්ක කොහොමද මේ මානසික තත්ත්වය බලපන්න ක්‍රීඩාවකට ක්‍රීඩකයෙක් සංකණ්ඩායම් වල විශේෂයෙන් ඔව් දිනන කොටත් ඇත්තටම මේ මනස පුළුවන් තරම් ශක්තිමත් වෙනවා ඒ එකම අපිට විරුද්ධව කරේ කතා කරනවා නම් අපේට විරුද්ධව නෙදර්ලන්ත ටීම් එකේ කැප්ටන් කතාලා තිබුණා ඒකත් හයියක් වෙනවා ඒ කියන්නේ එහෙම කතා කරනවත් හිතනවා දෙන්නම් කියලා ඉතින් මට හිතෙන්නේ අපි දෙපැත්තෙම ජයග්‍රහණය කරා තව වාසියක් තියෙනවා දැන් මම කියන්න ඕනේ හැම එකක්ම මම හිතන දේත් කමල් කිව්වා ඒ ලස්සනටම ඉතින් යාට එක්ස්පීරියන්ස් තියෙනවානේ ඒකව මේ මට හිතෙනවා වෙස්ට් ඉන්ඩීස් කොච්චර හොඳ වුණා අපිට මැච් ප්‍රැක්ටිස් එකක් හම්බුණා මැචස් තුනෙම කාටවත් නැති ඒකම මේ මැචස් දිනන්න පුළුවන් වෙනසක් කරන කට්ටියට හැමදාම එක වගේ සෙල්ලම් කරන කට්ටිය නෙමෙයි ඉතින් අපිට අඩු ප්ලේයර්ස්ලා ඉන්නවා සමහර අපිව අඳුරන්නේ නැහැ අපේ ප්ලේයර්ස්ලා ඉතින් මම හිතනවා අපි වෙනසක් කරයි කියලා අනිවාර්යයෙන්ම මොකක් හරි දෙයක් කරයි ඉතින් මම කියන්නේ දිනන්නම තමයි සෙල්ලම් කරන්න ඕනේ පරදින්න නෙමෙයි ඉතින් ඔප්ෂන් ටිකක් තියාගෙන සෙල්ලම් කරන්න ඕනේ. අපේ අය දක්ෂයි. දැන් හසරංගේම වන්දු හසරංග IPL ගියා. සෙල්ලම් කරන්න වැඩි හම්බුනේ නැති වුණාට මම හිතනවා හරිම දක්ෂ ප්ලේයර් කෙනෙක් ෆීල්ඩින් බැටින් බෝලින්. එතකොට මම හිතනවා මහේල එයා වෙව්වේ දැන් එදා මැච් එකේ වුණත් විකට්ස් ගිය වෙලාවේ ටක් ගාලා වනිදු එව්වේ බැට් කරන්න. ඉතින් එතන සාර්ථකයි. එතකොට තව අපිට තියෙනවා නිකන් අපේ ෆාස්ට් බෝලර්ස්ලා දෙන්නෙක් ඉන්නවා ලහිරුයි තීක්ෂණයි 140ට බෝල් කරනවා. නිකන් හරි දෙන්න එක්කෙනෙක්ට නිකන් හරි හිතුනොත් ඊට හොඳ වෙන බෝලර් කෙනෙක් ගන්න ඕනේ ස්ලෝ බෝලර් කෙනෙක් වගේ අපිට බිනරේ ඉන්නවා. එයා ස්ලෝ බෝල් දානවා හොඳ අයිඩියල්. ඉතින් ඒකින්ද මම හිතනවා අපේ සයිඩ් එක දැන් බැලන්ස් වෙගෙන එනවා කියලා. ඉතින් අපිට හොඳ ෆයිට් එකක් දෙන්න පුළුවන්. කමල් කිව්වා අර මුල් කාලේ මුල් පිටිකරුවන්ගේ
ඇත්තට මේ ඒක ටිකක් තදින් බලපාලා තියෙන කාරණයක්. මම ඊයේත් පොඩි අත්හද වෙනුවක් කළා ඒකත් හරි ගියේ නැහැ. මේ දැන් චරිත සලංකට ඒ වෙලාවේ පළව තරගෙන ඔහුවේ. ඒ නිසා මම හිතන්නේ මම හිතන්නේ දැන් උන් හිතන්න ඕනේ දැන් ලකුණු 44ක් තියෙන්නේ. මා බලාපොරොත්තු වුණා මේ ලකුණු 44 එකම කඩුල්ලක්වත් නොදී ලබා ගනී කියලා. එහෙම වුණා නම් තමයි අපිට අර හිතෙන්නේ දැන් මොකද පැතුම් නිශ්ශංක සුපිරි ඉනිමක් ක්‍රීඩා කරන අයර්ලන්ත තරගයේදී තාමත්ම මේ මහා පරිණත ක්‍රීඩකයෙක්ගේ ඉනිමක් ඔහු ක්‍රීඩා කරන්නේ. ඊට පස්සේ ඒක තමයි දැන් ඔය පිටකරන තුන්දෙනාක් තියෙන ප්‍රශ්නේ. ඊට පස්සේ ඔහු ඇවිල්ලා ඊළඟ තරගයේදී ඒ තත්ත්වය පවත්වාගෙන යන්නේ නැහැ. අපි අර කියන කන්සිස්ටන්සි කියලා. ඒක නැහැ. ඒ අර ස්ථාවර මට්ටමේ පවත්වාගෙන යාම තමයි අවශ්‍ය වෙන්නේ. දැන් මහේල ජයවර්ධන නෙමෙයි ලෝකේ ඉන්න හොඳම පුහුණුකරුවෝ හිටියත් වැඩක් නැහැ නේ. මැදට ගිහලා සෙල්ලම් කරන්නේ ක්‍රීඩකයානේ. ක්‍රීඩකයා දැනගන්න ඕනේ Tamanට දෙන අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න. දැන් ඒකත් එක්කම දැන් මේ තරගාවලිය අපි දැක්ක දෙයක් තමයි මේ පූර්ව තරගවලදී කමල් ඇත්තටම මේ අපේගේ සමහර මේ නොවිසිරුමන්තභාවය සහ මේ පන්දු රැකීමේදී තිබිච්ච සමහර දුර්වලතා මේ විදිහින් අපි මේ සාකච්ඡා කරන්න නැහැ. නමුත් මේ අපි අපේ සාමාන්‍ය ජනතාවට ඇහෙන්න කතා කළ යුතුයි. ඒ දුර්වලතා තිබුණා නේද අපේ? තිබුණා. නමුත් මම හිතන්නේ දැන් අර හිටිය කණ්ඩායමට වඩා කියන්නේ සෑහෙන ඉහළින් තියෙන පන්දු රැකීම. මොකද ඒකට හේතු වෙලා තියෙන්නේ මේ තරුණ නිසා. තරුණකම නිසා ජවය තියෙනවා. ඒ නිසා උන්ට ඒක පවත්වාගෙන යන්න පුළුවන්. දැන් අපි එක අවස්ථාවක දැක්කා තාමත්ම අසීරු උඩපන්දුව දසුශානක රකින්නවා. ඉතින් ඒ වගේ අවස්ථා තියෙනවා. ඉතින් ඒ නිසා මේ මං කියන්නේ මම කියනවා මේ ලෝක කුසල තරගයේ ජයග්‍රහණය කරොත් ඉතාමත් අති විශිෂ්ටයි. නමුත් ජනතාව එහෙම බලාපොරොත්තු වෙන්න බෑ. දැන් මොකද හේතුව මේ කණ්ඩායම හැදෙමින් පවතින කණ්ඩායම. අපි මේ හදන්නේ 2023 එක් දින ලෝක කුසල තරගයේ කණ්ඩායමක්. ඒ නිසා මේ ජනතාව ඉවසෙලින් සිටිය යුතුයි කියලායි මම නම් කියන්නේ. ඔය දැන් කරපු හැදෙමින් ඉන්න කණ්ඩායම. මොකද අපි දැන් 96 වෙනකොට ඇත්තටම අපි යම් විදිහක පූර්ව සූදානමක් ඇතුව අපි ජව සම්පන්න ඔබ කියන වගේ අපි බොහොම ජවෙන් තමයි පිටිට බැස්සේ. මොකද අපිට හිටිය හොඳ මේ පන්දු යවන්නන් ඒ වගේම පාර්ශ්ව දැන් ඒ මට්ටමට අපි පැමිණිය යුතුයි කියන මේ ලසන්ත එහෙම තත්යකට අපිට දැන් මේ ලැබෙන යම් තොරතුරුත් එක්ක අපිට යන්න පුළුවන්කම තියෙයි කියලා විශ්වාස කරනවාද ක්‍රීඩකෙක් හැටියට ඉදිරියේදී? දැන් අපි ඇත්තටම දැන් පරණේව ගන්නත් බෑ. ඇත්තටම දැන් කතා කරන්න මෙතන ඉඳන්නේ. මොකද අපි ක්වොලිෆයිඩ් ටීම් එකට ඇවිල්ලා එතනින් මැචස් තුනක් සෙල්ලම් කරලා දැන් සෙකන්ඩ් රවුන්ඩ් ඇවිල්ලා තියෙන්නේ. 2014 වගේ කියා කතා කරන්න අමාරුයි. මොකද ඒ කාලේ සෙල්ලම් කරන මහේලට ෆුල් සපෝට් එක කට්ටියටම මාලිංගට ෆුල් සපෝට් එක හම්බ වුණා. ඒ කියන්නේ හැම කෙනාම එක වගේ. ඉතින් අපේ සයිඩ් එක කතා දෙයක් නැහැ. මාලිංග මහේල සංගක්කාර මුරලි ඉතින් හොඳ ප්ලේයර්ස් හිටියේ. ඉතින් මම හිතනවා මේ අන විදියට අපි මෙහෙම ෆයිට් එකක් දුන්නොත් අඩු ගන්න මැදට හරි එන්න පුළුවන්. ඉතින් අත්තරින් නරකයි. අපි දැන් අපි කියන යුද්ධයක වුණත් අපිට දැන් නැති වෙන්න දෙයක් නැහැනේ. අපි නැති වෙන්න දෙයක් නැහැ. අපි දැන් පල්ලෑයේ ඉන්නේ 2020 වල. ඉතින් අපි ගහන්න ඕනේ දිනන්නම තමයි. ඉතින් එහෙම හිතාගෙන මොරාල් එක හදලා ඔළුව තමයි හදන්න තියෙන්නේ දැන්. දැන් බැටින් බැරි ගමන්නේ. දැන් ආයෙ ප්‍රැක්ටිස් කරන්න වෙලාවක් නැහැ. බෝල් කරන්නේ ඔක්කොම චමින්දවාස් කෝචස්ලා ඔක්කොම හොදට කරලා තියෙන්නේ. ඉතින් තමන්ගේ වැඩේ අර කම කිව්වා වගේ ග්‍රවුන්ඩ් එකේ කරන්නයි තියෙන්නේ. එදා දවස තමයි. ඔව් කමල් දැන් ඔළුව හදන එකම දැන් අපි දැන් මේ දවස්වල ඉතින් අපි දැක්කා මේ ක්‍රීඩා පිටිවල දැවැන්ත සෙනගකුත් නැහැ. ටික දෙනෙක් තමයි එකතු. නමුත් අපි දැක්කා මේ ඇත්තටම මේ සාජා ක්‍රීඩා පිටිවල අපි හොඳ සහයෝගයක් තිබුණා. අපි එහි ඉන්න ලාංකික දැන් මෙන්න මේ ග්‍රවුන්ඩ් සපෝට් එක නැත්තම් මේ ක්‍රීඩා ගාරයේ සිට ලැබෙන ශක්තිය කොහොමද බලපාන්නේ අපේ අයට? ඊටමත් තදින් බලපානවා. දැන් විශේෂයෙන්ම මේ මට මතකයි මේ තරඟේ එක අවස්ථාවකදී තරඟේ වීරයා වුණු වනිඳු හසරංග ඔහු ඉස්සෙල්ලාම කරේ මේ පැමිණ සිටි ප්‍රේක්ෂකයන්ට ස්තුති කරපු එක. මොකද විශේෂයෙන්ම අපි දන්නවා මැද පෙරදිග ශ්‍රී ලංකේකින් සෑහෙන පිරිසක් ජීවත් වෙනවා. විශේෂයෙන්ම අබුඩාබි, ඩුබායි සහ සාජවල. ඉතින් ඒ නිසා ඔවුන් පැමිණ උපරිමයෙන් ඔවුන්ගේ සහයෝගය ලබා දෙනවා. ඔවුන්ගේ බලාපොරොත්තු ඉහළ ගිහිලා තියෙන දැන් මේ තරඟාවලිය පටන් ගන්න ඉස්සෙල්ලා නැමීබියාවත් අපිට ගහයි කියලා තමයි කිව්වේ සමහර අය. එහෙමනේ කිව්වේ. ඇත්තම කියනවා. ඇත්තම කියනවා. එහෙම තමයි කිව්වේ. නමුත් දැන් පවත තරඟ තුනම ජයග්‍රහණය කළා තියෙන නිසා දැන් ඔන්න බලාපොරොත්තු ඉහළ නැංගිලා තියෙන්නේ. අනිත් එක පුහුණු තරඟයේදී බංග්ලාදේශය පරාජය කරා අපි. ඊට පස්සේ දැන් හෙට ආයි බංග්ලාදේශය අපිට මුණ ගැහෙනවා. ඒක එච්චර දෙයක් නෙවෙයි කියලා. හරි තරඟාවලේ දැන් එදා ගැවුවා නම් අදත් ගහන්න ඕනේ. එහෙම තමයි හිතන්නේ. එහෙම ක්‍රිකට් ගහන්න බෑ. ඔව් දැන් අපි දැක්ක දැන් විශ්ව අපේ රටේ
මේ ගීත වාදනය වෙනවා. අය වගේම අපේ විශාල මේ පිරිසක් ඇවිල්ලා උද්දීපනය කරනවා. මොකද ඒක වැදගත් වෙනවා. ඒ වගේම දැන් ඔබේ මම අවසාන වශයෙන් දැන් තරගයට ආසන්නයි කමල් අහන්නේ මේ දැන් අපි ඇත්තටම මේ ක්‍රිකට් නෙවෙයි හැම ක්‍රීඩාවකින්ම යම් විදිහක මේ ප්‍රබෝධයක් ලැබිය යුතු කාලයක් තියෙනවා. මොකද අපි පෞද්ගලික කාලේ දිගටම මේ තරග වලින් අපි එච්චරම ඉස්සරහට ආවේ නැහැ. හැම ක්‍රීඩාවකින්ම ක්‍රිකටුත් එහෙම තමයි. දැන් මේ කොවිඩ් වසංගතයත් එක්ක මේ වගේ තරග පැවැත්වීම සහ ඒවා අපේ ලංකාවේ ක්‍රීඩු කොහොමද බලපාන්නේ ක්‍රිකට් වලට විශේෂයෙන්ම මේ දැන් මෙවැනි දැන් T20 තරඟාවලිය ඇත්තටම මේ 2020 ක්‍රීඩා කරාට මේක 2020 පවත්වන්න තිබුණු තරඟාවලිය. ඉතින් ඒක මේ කොවිඩ් වසංගතය නිසා කල් ගියා. ඒ නිසා දැන් අපිට මේ තරඟාවලිය පැවැත්වීම නිසා විශේෂයෙන්ම දැන් අනිත් දේ තමයි ජයන්ත අපිට තිබුණු විශාලතම ප්‍රශ්නේ under 19 ක්‍රිකට්. ඒ කියන්නේ පාසල් අතර ක්‍රිකට් තරඟ. ඒ ක්‍රිකට් තරඟ දැන් අවුරුදු දෙකක් තිස්සේ පැවතුනේ නැහැ. ඒ කියන්නේ දැන් ජාතික කණ්ඩායම නැත්තම් ඒ කණ්ඩායම ශ්‍රී ලංකා ඒ කණ්ඩායමට අර පම්ප් කරන්නේ නැත්තම් ලබා දෙන වස්තුන් අහිමි වෙලා තියෙනවා. ඔව්. ඉතින් ඒ නිසා දැන් මේ මම හිතන්නේ දැන් නොවැම්බර් මාසයේ සම්පූර්ණයෙන්ම වගේ රට අරින බලාපොරොත්තුවක් අපේ තියෙනවා. එහෙම ඇරියොත් ඉතින් නොවැම්බර් මාසයේ අන්තිමේ සිට නැවත පාර්ශාලාන්තර ක්‍රීඩා තරඟ ක්‍රිකට් ක්‍රීඩා තරඟ ආරම්භ වුණොත් එය යම් කිසි සහනයක් වේවි ශ්‍රී ලංකා කණ්ඩායමට පැමිණෙන ක්‍රීඩකයින්ට. අතන ඔබ කියන වගේ ඒ අඩුවක් තිබුණා. මොකද මේ අවුරුදු දෙකම ඇත්තටම අපි අපේ රටේ මේ ක්ලබ් මැචස් ඒව නැහැ. ඊළඟට ඉස්කෝලවල මේව නැහැ. ඒ ප්‍රශ්න ඇතුණා. දැන් ඒ වගේම මේ ලසන්ත දැන් අපි ගත්තොත් එහෙම මේ කරුණුත් එක්ක දැන් අපි තව ටික දිනකින් LPL තරගාවලිය ආරම්භ වෙනවා. අපේ දෙසැම්බර් මාසෙ වෙනකොට. දැන් මේකත් අපේ රටේ පවත්වපු මේ 2020 තරගාවලිය තාම විශිෂ්ට තරගාවලියක්. දැන් මේකට මේ තරගය කොහොමද උපයෝගී වෙන්නේ? මේකට මොන විදිහේ සහයෝගයක්ද ලැබෙන්න පුළුවන්? මොකද දැන් ලෝක කුසලානෙත් ගිහිල්ලා අපි LPL එක සංවිධානය කිරීමේදී යම් ප්‍රබෝධයක් ඇති වෙන්න අවශ්‍යයිනේ. ඔව් අනිවාර්යයෙන්ම මේකෙන් පස්සේ අපි දන්නේ මොනවාද වෙයිද කියලා කාටත් කිසිම කෙනෙකුට කියන්න බෑ මේ මැච් එකක් ගහන්න ඉස්සලා පිච් එක හැසිරෙන විදිය. හරියට 100%ම කියන්න බෑ කාටවත්. ඒ වගේම දිනන සයිඩ් එකත් කාටවත් කියන්න බෑ. ඒ කොච්චර සවුත් වුණත් කියන්න බෑ. ඒ වගේම අපේ සයිඩ් එකට පොඩ්ඩක් හරි හැම මේ ටීම් එකම පොඩ්ඩක් බයයි. කොච්චර සවුත් වුණත්. ඉතින් මම හිතනවා ශ්‍රී ලංකාවට ආවට පස්සේ ඒ ප්ලේයර්ස්ලා හොඳට කරලා තිබුණොත් ILPL එක හුඟා ඩිමාන්ඩ් වෙයි කියලා හිතනවා මම. ඒ වගේම අපි හුඟා හොඳ තරුණ ක්‍රීඩක හුඟා තෝරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් LPL එකක් මේ වගේ දෙවෙනි වතාවට අපි ශ්‍රී ලංකාව කරන එක ඇත්තටම ලංකාවට හොඳයි. ඉතින් ඒකෙන් අපිට පුළුවන් මේ හොඳ ප්ලේයර්ස්ලා තෝරගන්න. හොඳයි කමල් අපි අවසාන වශයෙන් ඔබෙන් අහන්නේ දැන් අද තරගය අපිට බලපානෝනේ කොහොමද අනිවාර්යයෙන්ම මේක අපි හෙට තරගය සඳහා කොහොමද මේක අදගත්තේ අද තරගය ඔබ දකින්න කොහොමද අනාවක ඇක්කුවත් කමන්නේ ටිකක් මේ නෑ මේ විශේෂයෙන්ම දැන් මේ දකුණු අප්‍රිකාව සහ ඕස්ට්‍රේලියාව අතර කියන්නේ තමත් තියුණු තරගයක් පැවැත්වේවි. ඕස්ට්‍රේලියාව මීට පෙර සහභාගී වෙලා තියෙන T20 තරග 10න් 8ක්ම පෙරදිලා තියෙනවා. 10න් 8ක්ම. ඔව්. ඒකම දකුණු අප්‍රිකානු කණ්ඩායම පසුගිය පැවති තරග 4න් 3ක් ජයග්‍රහණය කරලා තියෙනවා. ඒ නිසා මේ මානසික මට්ටම මේ තරගයට බලපානවා. කෙසේ වෙතත් මේකේ කවුරු ජයග්‍රහණය කරත් පීඩනේ ඉන්නේ ශ්‍රී ලංකා කණ්ඩායම. මොකද විශේෂම හේතුව මේක නොකවුට් නෙවෙයිනේ. අන්න ඒකයි. අපි නැවත දැන් ඕස්ට්‍රේලියාවත් එක්ක තරඟ කරන්න ඕනේ, දකුණු අප්‍රිකාවත් එක්ක තරඟ කරන්න ඕනේ, බටහිර ඉන්දියාවත් එක්ක තරඟ කරන්න ඕනේ, ඉංගලන්තයත් එක්ක තරඟ කරන්න. ඒ නිසා මේ ඊටාත්ම බර ගෲප් එකක අපි ඉන්නේ. සංකීර්ණ ක්‍රියාවලියක ඉන්නේ. ඔව්. හොඳයි අපි ස්තුතිවන්ත විශේෂයෙන්ම අපේ විශේෂඥ විස්තර විචාරක කමල් දේශප්‍රිය මහත්මයාට, ඒ වගේම ද චාන්ස් අධිපති ලසන්ත අමරසිංහ මහතාට අද මේ පුංචි වෙලා කරවිලා අපිව දිරිගන්නවට, අපි ක්‍රීඩා ලෝලීන් දිරිගන්නවට දිනවල බිම්ස්ත අපි එහෙම තරගයට යමු. Here we go. First ball, first boundary of the contest. ලෝකයක් කඳවුරු බඳින අධිවේගී ක්‍රිකට් සංග්‍රාම භූමිය. T20 ලෝක කුසලානය 2021. සිද්ධ වෙන හැමදේම සද්ද ඇතුව අහගන්න. නිල රේඩියෝ සුසර අයිතිකරු ජාතික ගුවන් විදුලියේ Vision FM. FM 89.8, 90.1, 97.4, 102.1, 104.7, 107.3, 107.5. Vision FM.
ඒ තරඟ වටේ පළමු තරඟය මෙවැනිට ආරම්භ වන්නට සූදානම් දකුණු අප්‍රිකාව සහ ඕස්ට්‍රේලියාව අතර තරඟයේ කාසිය වාසිය රුංගා බැලීම විතර සුළු මොහොතකට පෙර සිදු වුණා. ඕස්ට්‍රේලියා කණ්ඩායම තරඟයේ කාසිය වාසිය දිනා ගනිමින් පළමුව පන්දු යැවීමට තෝරාගත්තා. ඒ අනුව ෂේක් සයිඩ් පිටියේ මෙවන විටත් සූදානම් තරඟය ආරම්භ වන්නට අප සූදානම් එහි සජීව විස්තර විචාරය ඔබ වෙත ගෙනෙන්නට දර්ශන මල්දිනිය සිංහල පසින් ඔබ අමතන්නට සූදානම්. සුදී දකුණු අප්‍රිකාව ප්‍රබල කණ්ඩායමක් විශේෂයෙන්ම T20 තරඟ රටාව තුළ මුල්ම පන්දුවෙම පළමු ලකුණ වාර්තා කරන්නට සමත් වන මිචෙල් ස්ට්‍රාක්ගේ පන්දු හමුවේ මංචි සිසුදිරිය වසර 2016 සිට පාසලෙන් පාසලට යන්නේ කුසලතා පිරි සිසු දරුවන්ගේ ආත්ම ශක්තිය වඩවන්න. මංචි අපි හදන්නේ බිස්කට් විතරක් නෙමෙයි. HDFC බැංකුවෙන් EPF ණයක් පහසුවෙන්. EPF හිස්තැනක් ඔබේ නම හා ආසන්නතම නගරය සඳහන් කර 070යි 600යි 44යි 48 දුරකථන අංකයට SMS කරන්න. කෝටි පහයි දවස් 7ට දිනුම් 7යි. දැන් සුපර් බෝල් කෝටි 5කින් ආරම්භන සුපිරි ජයමල්ල සතියේ දින 7ෙම සංවර්ධන ලොතරැයි මණ්ඩලය. දැන් නව පන්දුවාරයක් SLT මොබිටෙල් පුළුල්තම ආවරණයක් සහිත වේගවත්ම මොබයිල් 4G ජාලය අද පළමු පන්දුවාරයේ ක්‍රියාත්මක කරන්නේ මිචෙල් ස්ට්‍රාක් ඕස්ට්‍රේලියානු කණ්ඩායම වෙනුවෙන් ආරම්භක පිතිකරන යුගලය මේ වන විට පිටියේ දකුණු අප්‍රිකාව වෙනුවෙන් ඊළඟ පන්දු යොමු කිරීම සඳහා මිචෙල් ස්ට්‍රාක් දිව්‍යනවා වමුතින් වේග පන්දු යවන්න දකුණත් පිතිකරුවාට පිටින් පත්වන පන්ද කෙලින්ම ස්ට්‍රාක් කවර් සහ පොයින්ට් ක්‍රීඩකයා අතරින් නැදියන්න සලසනවා 4 සීමාව පසු කරද්දී දකුණු අප්‍රිකානු ඉනිමේ පළමු ලකුණු 4යි වාර්තා වන්නේ ලකුණු සංඛ්‍යාව ලකුණු 6ක් ලකුණු පූර්වයේ සටහන් වෙද්දී පළමු පන්දුවාරයේ ක්‍රියාත්මක වන්නේ දකුණු අප්‍රිකානු ආරම්භක පිතිකරන යුගලය අබුඩාබි ක්‍රීඩා පිටියේ T20 ලෝක කුසලානය තුළ සුවිශේෂී දක්ෂතා දැක්වූ කණ්ඩායමක් ඉතිහාසය තුළ දකුණු අප්‍රිකාව නමුත් ඕස්ට්‍රේලියාව එතරම් දක්ෂතා දක්වන්නට සමත් වෙලා නැහැ. දෙවෙනවා මිචෙල් ස්ට්‍රාක් ප්‍රධාන ක්‍රීඩාගාරයේ අන්තයේ සිට ඊළඟ පන්දුව තරමක් පිටිනට තව පිටතින් පත්වන්නේ පන්දුව යොමු කරනවා පොයින්ට් ක්‍රීඩකයා සහ ගලි ක්‍රීඩකයා අතරින් තවත් ලකුණු 4ක් දකුණු අප්‍රිකාවට. එතමත් හොඳින් පන්දුව යොමු කරනවා පෙර 4 පාර සහ මේ 4 පාර සලකා බලද්දී පන්දුව තමා වෙත එන්නට ඉඩ හැර පන්දු රකින්නන් දෙදෙනා අතර පරතරය නිවැරදිව හඳුනා ගනිමින් පෙර පන්දුවේදී එස්ට්‍රා කවර් ක්‍රීඩකයා සහ මිඩ් ඔෆ් ක්‍රීඩකයා අතරින් පන්දු යොමු කළේ දැන් ගලි ක්‍රීඩකයා සහ එස්ට්‍රා කවර් පන්දු රකින්න අතරින් මේජර් ස්ට්‍රාක් දිවෙනවා ඊළඟ පන්දු යොමු කරන්නට එවරත් පෙර පදින නමුත් පන්දු තරමක් ඉහළින් ඇදී යන්නේ තර්ඩ් මෑන් කලාපයට පහසුවෙන්ම එක ලකුණක් ඒ සමගින් 11 වන ලකුණයි වාර්තා වන්නේ දකුණු අප්‍රිකානු ඉනිමේ මිචෙල් ස්ට්‍රාක් එරෙහිව පළමු පන්දුවාරදීම ප්‍රබල ප්‍රහාරයක් එල්ල කරන්නට දකුණු අප්‍රිකානු ආරම්භක ප්‍රතිකරණ සමත් වෙනවා ක්‍රීඩා පිටිය දර්ශනීය ක්‍රීඩා පිටියක් එක්සත් අරාබි එමිරාත්යේ අබුඩාබි දේශයේ දකුණු අප්‍රිකාව සහ ඕස්ට්‍රේලියාව අතර ස්වාධීන ක්‍රීඩා පිටියක පැවැත්වෙන දෙවන තරගය මෙය. මින් පෙර තරගයක් පැවැත්වුණේ ශ්‍රී ලංකාවේ ආර් ප්‍රේමදාස ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේදී. 2012 T20 ලෝක කුසලානය වෙනුවෙන් එම තරගයෙන් ඕස්ට්‍රේලියාව ජයග්‍රහණය කරන්නට සමත් වුණා. සූදානම් ක්වින්ටන් ඩිකොක් මෙචෙස්ට්‍රාගේ මිලඟ පන්දු පිටින් තරම පිටින් ස්ට්‍රාකට් පහර නමුත් ස්ට්‍රාක් කවර් ක්‍රීඩකයා පසු කර යන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. පළමු පන්දුවාරේ නිමව ලකුණු 11යි කිසිම ක්‍රීඩකයෙක් නොදැවි. කාන්තාවන් සඳහාම වෙන් වූ සුවිශේෂී මෝටර රථ රක්ෂණය ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් මෝටර් ප්ලස් ලේඩීස් ඔන්ලි අනතුරකදී කෝල් ඇන්ඩ් මූව් පහසුකම දේශීයම බලගන්වන ඔබට රැකවරණය ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් මෝටර් ප්ලස් ලේඩීස් ඔන්ලි මේ ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් නේ ආකර්ෂණීය පොලිස් සහ විනිමය අනුපාතට ඇතුළුව සියලුම මූල්‍ය සහ මූල්‍ය නොවන අපනයන සේවා දැන් එකම වහලක් යට POC එක්ස්පෝර්ට් සර්කල් ලංකා බැංකුවෙන් දැන් නව පන්දුවාරයක් ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුළුල්ම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT මොබිටෙල් ෆයිබර් දේශීය ෆයිබර් බලවේගය. පළමු පන්දුවාරයේදී සාර්ථක ආරම්භයක් ලබා ගන්න සමත් වුණ දකුණු අප්‍රිකානු ආරම්භක ප්‍රතිකරණ යුගලය ඔවුන් ලකුණු 11ක් වාර්තා කළ පළමු පන්දුවාරය තුල
මිචෙල් ස්ට්‍රක්ටර් ඉව දර්ශනීය 4-2ක් වාර්තා වුණා. කල්යල් මැන පන්දු රකින්නන් අතරේ ස්ථානීය නිවැරදිව අවබෝධ කරගනිමින් එල්ල කළ පහර දෙකකින් ලකුණු 8ක් සහ මේ වන ලකුණු පුරේ ලකුණු 11ක් වාර්තා වී තිබෙනවා. now පන්දු යනවා මැක්ස්වෙල් ග්ලෙන් මැක්ස්වෙල් මද දඟ පන්දු යවන්න මෑදීන කෙලින් පළමු පන්දු යොමු කරනවා මිඩ් විකට් කලාපයට පහසුවෙන්ම එක ලකුණක් ලබා ගැනීමේ හැකියාව බෞමා කණ්ඩායමේ නායකයා ශ්‍රී ලංකා තරග සංචාරයේදී පළමු එක්දින තරගින් පසුව ඔහුට ක්‍රීඩා කරන්නට අවස්ථාවක් උදා වුණේ නැහැ. ආබාධයට ලක්වීම නිසා තරගයක් තුල දකුණු අප්‍රිකානු කණ්ඩායම ජයග්‍රහණය කර රැගෙන යාමේ බලාපොරොත්තුෙන් ටෙම්බා බෞමා දක්ෂ දකුණත් ආරම්භක පිතිකරුවෙක් ඩෙකොක් අත්දැකීම් සහිත පිතිකරුවා කණ්ඩායමේ කළුඩු රකින්න මාක් බෞච්චයට පසුව දකුණු අප්‍රිකානු කණ්ඩායමේ අත් ආවරණ තමන් සතු කරගන්නට සමත් වුණු ප්‍රවේගකාරී පිතිකරුවා විශේෂයෙන්ම T20 තරග රටාව තුළ කැපිපෙනෙන දක්ෂතාව ඔහු දැක්වා ඔහුගේ ක්‍රීඩා දිවිය තුළ කඩුල්ල වටා පැමිණීම මැක්ස්වෙල්ගේ මීළඟ පන්ද පායින කිලින් පත්වන්නේ ඩිකොක් තමගේ පා ඉන්න දෙසට වන්ව යොමු කරන පන්දුව මිඩ් ඔෆ් කලාපයට එක ලකුණක් ලබා ගැනීමේ හැකියාව 13 වන ලකුණයි එක්වන්නේ දකුණු අප්‍රිකානු කණ්ඩායමේ ග්ලෙන් මැක්ස්වෙල් නන්දරාප පන්දු යවන්නෙක් නෙමේ ඕස්ට්‍රේලියානු කණ්ඩායමේ නමුත් කඩළු අතර සමන්තා බින්දමිය හැකි පන්දු යවන්නෙක් ඊළඟ පන්දුව එන්න කඩළු කෙලින්ම පන්දුව කඩළුවේ වදිනවා කඩළු අතරේ සබඳතාවය බිඳ දමන්නට සමත් වූ මැක්ස්වෙල් පළමු කඩළුව දවා ගන්න සමත් වෙනවා ඕස්ට්‍රේලියාව වෙනුවෙන් බෞමා දකුණු අප්‍රිකානු කණ්ඩායමේ නායකයා පිටින් ඉවත් වන්නේ ලකුණු 12ක් ලබාගත් ආහු ආරම්භක ප්‍රතිකරුවා ලෙස ඉතාමත් හොඳින්. නමුත් බොම බලාපොරොත්තු වුණාට වඩා පන්දුව දඟ කැවුණා. පිටින් තරම පිටින් පන්දුව පතිත වුණේ. බොම පසුපාදයට ගියා විශේෂයෙන්ම දඟ පන්දු යවන්නෙකුට නොකළ යුතු දෙයක් බවමාතින් ඒ මොහොතේදී සිද්ධ වෙනවා. නියමිත ස්ථානයේ පන්දුව පත් වෙනවා. ඉදිරියට යනවාද පසුපසට යනවාද කියන දේ පිළිබඳව තීරණයක් ගන්නට බැරි මොහොතක ඔහු ප්‍රතිකරුවා හිතනවට වඩා පන්දුව දඟ කැවෙනවා. දඟ කැවෙන පන්දුව කෙලින්ම මැද ඉන්නයි හමුවන්නේ. එනිසා ඕස්ට්‍රේලියාව සාර්ථකත්වය ලබා ගන්න දෙවන පන්දු වාරයේදී පළමු කඩුල දවා ගන්නට සමත් වීමත් එක්ක තරගාවලිය තුළ ඕස්ට්‍රේලියාව දකුණු අප්‍රිකාව එංගලන්තය බටහිර හින්දිය කොදේව ශ්‍රී ලංකාව සහ බංග්ලාදේශය ක්‍රීඩා කරනවා පළමු කාණ්ඩය තුළ කණ්ඩායම් 6ක් තරග 5ක් හිමි වෙනවා මේ තරග පහෙන් ප්‍රසාද ලකුණු සටහනේ වැඩිම ලකුණු සංඛ්‍යාව හිමි කරගන්නා කණ්ඩායම් දෙකයි සුදුසුකම් ලබන්නේ අවසාන පූර්වවටය සඳහා. කණ්ඩායම් දෙවන කණ්ඩායමේ නියෝජනය කරන්නේ පාකිස්තානය, ඇෆ්ගනිස්තානය, ඉන්දියාව, නවසීලන්තය, නැමීබියාව සහ ස්කොට්ලන්තය. බොහෝ විචාරකින් සඳහන් කරනවා මේ දෙවන කණ්ඩායම තුළ සිටින ප්‍රබල කණ්ඩායම් වලට තාමත් හොඳ අවස්ථාවක් තිබෙනවා කියා අවසාන පූර්වවටයට පිවිසෙන්නට විශේෂයෙන්ම මීට පෙර අපි ඇහුවා අපේ ජ්‍යෙෂ්ඨ ක්‍රිකට් විචාරකවරයා කමල් දේශප්‍රිය පවය සඳහන් කළා ලෝකයේ ජනමතය වෙලා තිබෙන්නේ එයයි ඉන්දියාව අවසන් පූර්වවටයට පැමිණේවි කියා. විශේෂයෙන්ම ඒ කාණ්ඩය තුළ ඉන්දියාව සහ පාකිස්තානය තමයි ප්‍රබලම කණ්ඩායම් දෙක බවට පත්වන්නේ. ඇෆ්ගනිස්තානය, නවසීලන්තය, නැමීබියාව සහ ස්කොට්ලන්තය ඊට තරමක් පහළින් සිටිනවා කියන හැඟීම තිබෙනවා. නමුත් පළමු කණ්ඩායම් දිහා බලපුවාම සියලුම කණ්ඩායම් ඉතාමත් හොඳින් ක්‍රීඩා කරනවා මේ වන විට. මැක්ස් සූදානම් යොමු කරන්නට ඊළඟ පන්දුව. පන්දුව යොමු කරන්නේ මිඩ් විකට් සහ මිඩ් ඔන් ක්‍රීඩකයා අතරින්. මැක්ස්වෙල්ගේ පන්දුව පෙර පන්දුවේදී එදිරියට පැමිණෙනවාද පසුපසට යනවාද බෞමාගේ විචිකිච්ඡාව ඔහුගේ කඩුල්ල අහිමි කරන්නට හේතුණා. සාමාන්‍ය පුහුණු කරවන් කියන්නේ මෙවැනි අවස්ථාවල හැකිතාක් දුරට ඉදිරිපාදයේ ක්‍රීඩා කරන්නට කියලා දකුණු දඟ පන්දු යන්නන් ඉදිරියේ ඩිකොක් සූදානම්. පුල් පහර එල්ල කරනවා වේගෙන් පන්දු යදිනවා හතරේ සීමාව වෙතට හතර සීමාව අසලදී පන්දුව රැකගනිද්දී එක ලකුණක් පහසුවෙන්ම නව පිටකරු රසි වැන් ඩූසන් ඉතාමත් හොඳින් ඔහු ක්‍රීඩා කළා ශ්‍රී ලංකාවේ තරග සංචාරය තුළ. ළඟ පන්දුව දකුණත් පිටකරුවාට
මැක්ස්වෙල් තාමත් හොඳින් පන්දුව දඟකවනවා මේ තනතිල්ල තුල. අබුඩාබි ක්‍රීඩා පිටියේ තනතිල්ල දෙවන පන්දු වාරයේ නිමාව. අපේ කොල්ලන්ට සම්පත් පුබුදු හෝ සපිරි ළමා ඉතුරුම් ගෙනුමක රුපියල් 5000ක් නැතිනම් සංහිඳ සේව ජ්‍යෙෂ්ඨ පුරවැසි ඉතුරුම් ගෙනුමක රුපියල් 25000ක නව තැන්පතු සිදු කරන ඔබට වටිනා ෆේස් ෂීල්ඩ් එකක් නොමිලේ. සම්පත් බැංකුව හෙට දින එළිය කරයි. සඳුදා අඟහරුවාදා ශනිදා බදාදා බ්‍රහස්පතින්දා ශනිදා සිකුරාදා සෙනසුරාදා ශනිදා ඉරිදටත් දැන් ශනිදා දැන් නව තෑගි රටාවකින් සතියේ දවස් 7ම දිනුම් මතේ සංවර්ධන ලොතරැයි මණ්ඩලය. දැන් නව පන්දුවාරයක්. SLT මොබිටෙල් පුළුල්තම ආවරණයක් සහිත වේගවත්ම මොබයිල් 4G ජාලය අදම සබඳතාවය ලබා ගන්න. SLT මොබිටෙල් එකම එක සබඳියාව. නව පන්දුවාරය ආරම්භ කරන්නේ ජොබ්ස් හැසල්වල්. පළමු කඩුල්ල දවා ගන්න සමත් වෙනවා. ඔහුගේ පන්දුවේ මුතුල ඒ දකුණු අප්‍රිකානු කණ්ඩායමේ දෙවන කඩුල්ලයි වැන්ඩූසන් පිටින් ඉවත් වෙනවා. තුන්වන පන්දුවාරය තුල දකුණු අප්‍රිකානු කණ්ඩායමේ දෙවන කඩුල්ල වැන්ඩූසන් ලකුණු දෙකකට පිටින් ඉවත් වන්නේ. මුල් ලකුණු සංඛ්‍යාව තවමත් හඳී පවතින ලකුණු 16 තුල. ඒ තමත් හොඳ පන්දුවේමක හැසල්වුඩ් තමා යොමු කළ පළමු පන්දුවෙන්ම කඩුල්ලක් දවා ගන්නටයි සමත් වන්නේ. මේ වන විට දකුණු අප්‍රිකාව දැඩි අපහසුතාවයකට ලක් වෙනවා. විශේෂයෙන්ම ඕස්ට්‍රේලියාව ඔවුන් බලාපොරොත්තු නොවූ ආකාරයේ පීඩනයක් පළමු පන්දුවාර 3 වෙද්දී යොමු කර හමාරයි. ආරම්භක පිටිකරුවා නායකයා ඒ වගේම අංක 3 පිටිකරුවා පිටියෙන් මේ වන විට ඉවත්. දකුණු අප්‍රිකාව සහ ඕස්ට්‍රේලියාව අතර තරගවලදී වැඩි දක්ෂතා දක්වන්නට සමත් තිබෙන්නේ ඕස්ට්‍රේලියාව. ඒ වගේම ඔවුන් මා කලින් සඳහන් කරපු ආකාරයට නිදහස් ක්‍රීඩා පිටියක ක්‍රීඩා කරපු එකම තරගයේ ජයග්‍රහණයත් ඕස්ට්‍රේලියාව ලබා ගන්න තිබෙනවා. නමුත් පසුගිය කාලවකවානු තුල ඕස්ට්‍රේලියාව ඉතාමත් හොඳින් තරග කළේ නැහැ T20 තරග රටාව තුල. නමුත් දකුණු අප්‍රිකාව මේ තරග රටාව තුල ඉතාමත් හොඳින් පසුගිය කාලවකවානු තුල ක්‍රීඩා කළා. කඩොළු දෙකක් බිඳ වැටි ලකුණු 16ක් තුල දකුණු අප්‍රිකාව ඒඩන් මාක්‍රම් අංක 4 ස්ථානයේ අධ්‍යක්ීම් සහිත පිතිකරුවෙක් දකුණු අප්‍රිකානු කණ්ඩායමේ තරග 14 දී ලකුණු 436ක් වාර්තා කර ගන්නට සමත් තිබෙනවා. හෙසල්වුඩ් සූදානම් තමගේ සාර්ථක පන්දු වාරයේ ඊළඟ පන්දු යොමු කරන්නට දෙවෙනවා. වෙනසුරු පසු කරමින් ඊළඟ පන්දුව හොඳ පන්දුවක්. පිටිකරුවා පසු පාදරි ගොස් යොමු කරන තර්ඩ් මෑන් කලාපිට ශිල්ප ක්‍රීඩකයෙක් හැඳවා තිබෙනවා මේ වන විට. විශේෂම පන්දුවේ දෝලනයක් නැත්නම් පිළීමක් සමග බලාපොරොත්තු වන කඩුල්ලක් තබා ගන්නට. පෙර පන්දුවේදී වැන්ටූසන් පෙර පන්දුවේ ඉදිරි පාදයේද පසු පාදයට කියා කල්පනා කරමින් අවසාන මොහොතේ තමාගේ පිත්ත යොමු කරන්නේ. එය ප්‍රතිඵලයේ බවට පත්වනවා කඩු රකින්න මැතිව් වෙඩ් අතට උඩ පන්දුවක් ලෙස පන්දුව පැමිණෙද්දී දෙවන කඩුල්ලයි බිඳ වැටෙන දකුණු අප්‍රිකානු කණ්ඩායම තාමත් ක්‍රියාත්මක වන්නේ. තුන්වන පන්දුවාරේ හෙසල්වුඩ් සූදානම්. ඩිකොක්ට කොක් මැද පාවරණේ පන්දු වදිනවා. එල්ලීමක් නමුත් සමහර විටක පිත්තේ වැඩි ආවරණය වැදුනා වන්නට පුළුවන්. නොයසේ නම් එය නියත වශයෙන්ම දකුණු අප්‍රිකාවට තවත් කඩුල්ලක් අහිමි කරන කාරණයක් වන්නටත් පුළුවන්. පන්දුව පතිනුනේ මැද ඉන්න කෙලින් කඩුළු අතරේ පන්දුව වදින්නේ පිටිකරුවාගේ පාදේ පිත්තේ ඇතුළත අග්‍රේ අනිවාර්යයෙන්ම ස්පර්ශ වන්නට ඇති. නොයසේ නම් නියත වශයෙන්ම එල්ලීමක් වන්න තිබෙනවා. හෙසල්වුඩ් ඊළඟ පන්දුව ඩිකොක්ට සාර්ථක නැහැ. පායින ක්ලින් පත්වන පන්දුව යොමු කරන්න උත්සාහ කරන්නේ පායින දෙසින්. නමුත් සාර්ථක නැහැ. මේ වන විට දකුණු අප්‍රිකානු පිටිකරුවන්ට එරෙහිව පීඩනයක් එල්ල කරන්නට ඕස්ට්‍රේලියාව සමත් තිබෙන ආකාරයක්. ග්ලෙන් මැක්ස්වෙල් මේ වෙනස ආරම්භයේදීම කරපු පන්දු යවන්නා
ලෙසින් හඳුන්වීමේ හැකියාව තිබෙනවා. දෙවන පන්දු වාරය ඕස්ට්‍රේලියානු නායකයා කැඳවනවා ග්ලෙන් මැක්ස්වෙල්. ඔහු පළමු කඩුල්ල දවා ගන්නට සමත් වෙනවා. එයි සාර්ථකත්වය. දැන් කඩුළු දෙකක් බිඳ වැටි. හෙසල්වුඩ් දිවෙනවා. ඊළඟ පන්දුව. ටිකක් මැද ඉන්න කෙලින් පත්වන පන්දුව යොමු කරනවා මිඩ් විකට් කලාපයට. නමුත් ෂෝට් මිඩ් විකට් කලාපයේ පන්දු රකින්න අතයි පන්දුව ලකුණක් ලබා ගන්නට අවසරයක් නැහැ කෙසේ වෙතත්. මේ තරගයේ ජයග්‍රහණය කණ්ඩායම් දෙකටම වැදගත්. තරගාවලිය තුල ඔවුන් ක්‍රීඩා කරන පළමු තරගයේ ජයග්‍රහණය ලබා ගැනීම තරගාවලිය තුලට සාර්ථකව පිවිසෙන්නට හේතුවක් වෙනවා. කලින් සඳහන් කළ ආකාරයට ප්‍රබලම කණ්ඩායම් 6ක් තරගවදින කණ්ඩායම විදිහට මේ ඒ කාණ්ඩය හඳුන්වා දීමේ හැකියාව තියෙන නැත්නම් කාණ්ඩ පළමු කාණ්ඩය ඒ කාණ්ඩය තුල ඕස්ට්‍රේලියාව දකුණු අප්‍රිකාව ක්‍රීඩා කරන්නේ. හෙසල්වුඩ් මිලඟ පන්දු යොමු කරන්න ඩිගොක් සූදානම්යි. ඩ්‍රයිව් පහර සාර්ථක නැහැ. පොයින්ට් කලාපයේ ක්‍රීඩකයා අත පන්දුව ලකුණක් ලබා ගන්නට අවසරයක් නැහැ. තුන්වන පන්දු වාරය නිමා වෙද්දී ලකුණු 17යි කඩලු 3යි. අපේ කොල්ලන්ට ලංකාවේ අපේ ආවරණ පන්දුව ආවරණය කරගෙනමින් යොමු කරනවා මිඩ් විකට් කලාපයට. එක ලකුණක් ලබා ගන්නට අවස්ථාව උදා වන්නේ. මක්‍රම් සහ ඩිකොක් අතරේ සබඳතාවය වටිනවා. ලකුණු වේගය රඳවා ගනිමින් දකුණු අප්‍රිකානු ඉනිම ඉදිරියට රැගෙන යන්නට කඩුළු දෙකක් බිඳ වැටෙනවා අනපේක්ෂිත ආකාරයෙන්. ඒ කඩුළු දෙකට හිමිකම් කිව්වේ හැසල්වුඩ් සහ මැක්ස්වෙල්. සූදානම් මැක්ස්වෙල් එවර කඩුල්ල වටා පැමිණෙමින් පිටින් තරම පිටතින් පත්වන පන්දුව ඉඩ ලබා ගනිමින් යොමු කරනවා ස්ක්වයර් කට් පහරක්. නමුත් මාෂ්‍ය පසු කර යන්නට අවස්ථාවක් උදාවන්නේ නැහැ. මිචෙල් මාෂ් මීළඟට පුල් පහරක් කෙල කරන්නේ වේගෙන් පන්දුව ඇදී යනවා හතරේ සීමාව වෙතට. රැක ගන්නට ක්‍රීඩකයෙක් නැහැ. ඒ නිසා දකුණු අප්‍රිකාව ලකුණු 4ක් එක් කරගන්නට සමත් වෙනවා. අධ්‍යක්ෂ සහිත පිටිකරුවා ඊළඟ පන්දුව නැවතත් ඉඩ ලබා ගනිමින් යොමු කරනවා එවරත්. පන්දු රකින්න පසු කර යන්නට අවස්ථාවක් උදාවන්නේ නැහැ. මිචෙල් මාෂ් හොඳ පන්දුවේක නිරත වන්නේ මැක්ස්වෙල්. විශේෂයෙන්ම IPL තරගාවලියේ ඉහළ අත්දැකීම් ලබා ගත්තා මැක්ස්වෙල්. එවස්වීප් පහර එල්ලීමක් කරනවා පා ආවරණීය පන්දුව වදින්නේ. නමුත් වෙනසුරු නිහඬයි. එක ලකුණක් ලබා ගන්නට හැකියාව. 23 වන ලකුණක් ලබා ගන්නේ කඩුළු දෙකක් බිඳ වැටි තිබෙදී පන්දු වර 4ක් නිමයි. අපේ කොල්ලන්ට ලංකාවේ අපේ ජාතික පැතුම් එක් කරන ඩයලොග්. මංචි සිසුදිරිය වසර 2016 සිට පාසලෙන් පාසලට යන්නේ කුසලතා පිරි සිසු දරුවන්ගේ ආත්ම ශක්තිය වඩවන්න. මංචි අපි හදන්නේ බිස්කට් විතරක් නෙමෙයි
ඩිකොක් ලකුණු 7කට පිටින් ඉවත් වෙනවා. අනවශ්‍ය පහරකට යමුනේ හැසල්වුඩ්ගේ පන්දුවක් පුල් කිරීමට උත්සාහ කළා. ඔහු පහරක් නිර්මාණය කරන්නට උත්සාහ කළා. එහි ප්‍රතිඵලය පිතිකරුවාගේට හරියට ග්‍රහණය නොවූ පන්දුව කඩුල්ල ඉදිරිපස්ස පතිත වී තනතිල්ලේ කඩුල්ලේ වදිනවා. ඒ අනුව තුන්වන කඩුල්ලේ බිඳ වැටීම. ලකුණු 23යි කඩුල්ල 3යි දකුණු අප්‍රිකාව. මේ වන විට අත්දැකීම් සහිත ප්‍රබල පිතිකරුවන් 30 දෙනෙක් ක්‍රීඩාගාරයට හරවා යවන්නට ඕස්ට්‍රේලියානු පන්දු යවන්නන් සමත් තිබෙනවා. මැක්ස්වෙල් ඉතාමත් හොඳින් පන්දු යවුවා. ඔහු පළමු කඩුල්ල දබා ගන්න සමත් වුණා. ඉන් අනතුරුව හැසල්වුඩ් තමාගේ පළමු පන්දු වාරෙත් ඒ වගේම දෙවන පන්දු වාරෙත් පළමු පන්දුවලදී කඩුළු දබා ගනිමින් කඩුළු දෙකක් තමාගේ කඩුළු ගොන්නට එක් කර ගන්නට සමත් වුණා. මේ වන විට දකුණු අප්‍රිකාව යම් අසීරු තත්ත්වයක හොඳ සම්බන්ධතාවයක් ගොඩනැගිය යුතුයි. පන්දු වාර 20ක් තුල ලකුණු ලබා ගැනීමේ වේගය පවත්වා ගන්නට ඕන. ලකුණු ලබා ගන්නට ඕන. කඩුළු ආරක්ෂා කර ගන්නට ඕන. මෙයයි මේ මොහොතේදී දකුණු අප්‍රිකාව ඉදිරියේ එල්ලවන අභියෝගය. නමුත් එක්දින තරගයක වේවා T20 තරගයක වේවා ටෙස්ට් තරගයක වේවා අවසන් මොහොත දක්වා අවසන් පන්දුව දක්වා තීරණය කරන්නට බෑ කවුරුන්ද ජයග්‍රහණය හිමි කරගන්නේ කියා. ඇස්ලර් සූදානම් මීළඟ පන්දුව යොමු කරන්න. පිටින් තරමක් පිටතින් පත්වන පන්දුව ආරක්ෂාකාරීවයි පිළිගන්නේ නග පිටිකරුවා. තමත් හොඳින් දකුණු අප්‍රිකානු පිටිකරුවන් ග්‍රහණයට හසු කරගන්නට මේ වන විට ඕස්ට්‍රේලියානු කණ්ඩායමේ පන්දු යවන්නන් සමත් තිබෙන ආකාරයක් දක්නට ලැබෙනවා. ඇස්ලර් දිවෙනවා. ඊළඟ පන්දුව පිටින් තරම පිටතින් පසු පාදයට පෙනෙන පන්දු යොමු කරන්නට උත්සාහ කරන්නේ පොයින්ට් ක්‍රීඩකයා පසු කර යන්නට. නමුත් පොයින්ට් හේ පන්දුව නතර කර ගන්නටයි සමත් වන්නේ. මාක්‍රම් සහ හෙන්රිච් අතරේ සබඳතාවය වටිනවා දකුණු අප්‍රිකාවට. මේ වන විට ක්‍රියාත්මක වන්නේ 5 වන පන්දු වාරය. හෙන්රිච් තවමත් ලකුණු ලබාගෙන නැහැ. පන්දු දෙකකට ඔහු මුහුණ තිබෙනවා. ඔහුට පීඩනයක් එල්ල වී තිබෙන්නේ. හැසල්වුඩ් ඊළඟ පන්දුව ආරක්ෂාකාරීවයි පිළිගන්නේ. ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් නැහැ. ලකුණු 23 මුල් ලකුණු සංඛ්‍යාව රැඳී තිබෙනවා දකුණු අප්‍රිකානු ඉනිමේ. පන්දු වාර 5ක් ආසන්න වෙද්දී ලකුණු 23ක් 4.56ක් වැනි ලකුණු සංඛ්‍යාවක් පන්දු වාරයක් තුල රැස් කරන්නේ. ප්‍රබල පිතිකරුණු ලයිස්තුවක් ඉන්නවා ඕස්ට්‍රේලියාවට. මිනිසා ලකුණු සංඛ්‍යාව හොඳ ලකුණු පුවරක් සකස් කිරීම වැදගත් වෙනවා දකුණු අප්‍රිකාවට තරගයේ ජයග්‍රහණය වෙනුවෙන්. හැසල්වුඩ් ඊළඟ පන්දුව ආරක්ෂාකාරීව පිළිගන්නේ. ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් උදාවන්නේ නැහැ. T20 තරගයක පන්දු යවන්නාගේ බලාපොරොත්තුව මෙයයි. ලකුණු ලබා නොදෙන පන්දු ක්‍රියාත්මක කිරීම. ලකුණු නමා නොදෙන පන්දු ක්‍රියාත්මක කරන්නට හේතු උදාවනවා කඩලු 3ක් බිඳ වැටීම පළමු පන්දු වාර 5 තුලදී. පවර් ප්ලේ පළමු අවස්ථාව තුල කඩලු 3ක් බිඳ වැටීම කියන්නේ ප්‍රතිවාදී කණ්ඩායමට අමතර වාසියක් අත් කර දෙන කාරණයක් බවට නිරන්තරයෙන්ම පත් වෙනවා. ලකුණු පූර්ව තාමත් ලකුණු 23 කඩලු 3ක් බිඳ වැටි. සෝදානම් හැසල්වුඩ් ඊළඟ පන්දුව හෙන්රික්ස්ටර් ආරක්ෂාකාරීවයි එවරත් පන්දුව පිළිගන්නේ. ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් දාවන්නේ නැහැ. 5 වන පන්දු වාරයේ නිමා වෙද්දී ලකුණු 23යි කඩලු 3කට. ඉන් අනතුරුව ඉංග්‍රීසි බසින් ඔබ හමුවන්නේ බ්‍රයන් තෝමස්. අපේ කොල්ලන්ට විනිමය අනුපාතයට ඇතුළුව සියලුම මූල්‍ය සහ මූල්‍ය නොවන අපනයන සේවා දැන් එකම වහලක් යට. POC Export Circle ලංකා බැංකුවෙන්. රට පුරා ජය දෙදන හොඳ දවසක් අද කෝටිපති වැසි වසින දවසක්. කෝටි 5කින් නැරඹෙන ජයමල්ලක් දිනපතාම පිරිනමන අද කෝටිපති සමග හැම දවසක්ම සුබ දවසක්. දැන් නව පන්දුවාරයක් ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ
පූර්ව ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT Mobitel Fiber දේශයේ ෆයිබර් බලවේගය. Welcome back. Yes, South Africa in great trouble. 3 runs for the loss of 3 wickets. We are still into the power play. They lost their top order. They've been put into bat here at Abu Dhabi. And the Aussies have come with a definite plan. They are bowling wicket to wicket, getting the South African batsmen in all sorts of trouble. And this has been a very, very difficult period in their batting right now. We are into over number 6. 23 for 3. South Africa being put into bat by the mighty Aussies are struggling. And it's Markram on strike as Pat Cummins runs in and bowls. That's pitched in line with the middle stump. A good delivery yet again. He lunges forward and pushes it straight to to David Warner at mid-off. And there is no chance of another run. So there we go. Another dot ball. And this has been very good planning. Thank you for joining us on our ball by ball commentary right here on Sri Lanka Broadcasting Corporation. The news I have for you though from Abu Dhabi is that Australia have won the toss, put the Proteas into bat, and they are 23 runs for the loss of 3 wickets. We are into over number 6 as Pat Cummins runs away from us and bowls right arm over to Markham. Markham covers up and tries to push it into mid-wicket. In fact, went across that ball that was pitched outside the off stump. Didn't make contact. The ball wrapped him on the pad, trickled in front of him. There goes another dot ball. But there has been an appeal from the Aussies, but I doubt very much that they'll go upstairs because it looked a delivery that was definitely pitched outside the off stump and certainly not in any sort of threat to it, the timber. So Markram on strike. He's on 2 at the non-strikers, and it's Klaasen still to open his account as Cummins walks back to the top of his bowling mark to deliver the next delivery of the 6th over as he now runs away from us. The South Africans, like I made mention, are in a bit of a bother. In goes Pat Cummins and bowls. That's outside the off stump. Punched very firmly there. Past the man at mid-off, and that's a boundary. A welcome boundary then to the South Africans. They move on to 27. That was an exquisite stroke there from Markram onto the back foot. Punched it very firmly past David Warner at mid-off. And that is a good sign. He's really seeing the ball very well now onto the back foot. Wonderful to see. So there we go. We are into the power play, and as far as the Proteas are concerned, they've not done very well. 27 for 3 as Pat Cummins runs away from us and bowls to Markram, who drives it very firmly and takes an easy single because David Warner was standing rather deep as mid-off, and the batsmen were able to go through for a very, very quick single. Well, it's been very good bowling here by the Aussies. They've come with a definite plan, and they've got 3 of the South African batsmen back in the hutch. And Hazelwood has been bowling a tidy length in the right areas, back of a length, in almost the 6 and the 8 meter mark. And this is always a bother though, when you have that sort of percentage. 41% of the balls being bowled in the light areas. As Markham at the non-strikers end on 7. Klaasen is on strike now as Pat Cummins runs away from us to bowl the last ball of this over. Pitched in line with the middle stump, punches it straight to the man at mid-on, takes a single with the stroke. That marks the end of over number 6, 29 for 3 South Africa. රසවත් බිස්කට් එකක්. මංචි ටිකිරි ශිෂ්‍යාධාර ලංකාව මේ හැටි නොදන්න සුවිශේෂ ව්‍යාපෘතියක්. මංචි අපි හදන්නේ බිස්කට් විතරක් නෙමෙයි. සම්පත් බැංකුවේ සම්පත් විශ්ව දැන් ගෙදර ඉඳන්ම සක්‍රිය කරගන්න. ගිණුම් විවෘත කරන්න, සල්ලි යවන්න වගේම බිල්පත් ගෙවීම ඇතුළු ඕනෑම ගණදෙනුවක් ඕනෑම තැනක ඉඳන් ඔබේ විදිහට කරගන්න. සම්පත්විශ්ව.com වෙත පිවිස දැන්ම ලියාපදිංචි වන්න. මගේ විශ්ව මගේ බැංකුව. දැන් නව පන්දුවාරයක් SLT Mobitel පුළුල්තම ආවරණයක් සහිත වේගවත්ම මොබයිල් 4G ජාලය අදම සමඳතාවය ලබා ගන්න. SLT Mobitel එකම එක සබඳියාව. 29 runs for 3 wickets at the end of 6 overs. Klaasen is on strike. Adam Zampa has been brought into the attack because the power play is over and 5 fielders are permitted to stand outside the restricted circle
or the inner circle as they call it. Zampa bowls right arm, a leg spin, and let's see what he can get out of this wicket here in Abu Dhabi. Runs away from us, and that delivery, the first one delivered on the leg stump, and is pushed into the man at back of square for a single. So that's a very easy single there on that occasion. And Klaasen gets onto the scorer's book as they call it. He's on 1, and this is what you call the non-power play in T20 terminology. South Africa have moved to 30 for the loss of 3 wickets. 6.1 overs have been bowled as Zampa runs away from us then to bowl to Klaasen. Flighted delivery driven very firmly, just passes the man at short extra cover. Batsmen have an easy single. 31 runs for the loss of 3 wickets in 6.2 overs. I'm sure the South Africans won't be pleased with their performance so far here in Abu Dhabi. They've been under the wraps. Some tight bowling by the Aussies, who have really kept the opponents in check. Zampa runs in ball, strike it short of length, cuts it away, just past the man at short extra cover, and that's going down to the boundary for 4 runs now. Very well fielded indeed. Beautifully done there. Typical Aussie sort of commitment on the field, and the batsman will have to be content with just a couple of runs. Fielding by the Australians, that was definitely a ball that was going to run down to the boundary, but this is what we call commitment. Well done, Marsh. Mitch Marsh really showing his class there, and the batsman had to be content with just a couple of runs. 34 for the loss of 3 wickets as Markham settles in. He's on 8 as Zampa runs in and bowls. Quicker delivery, watches it close to the bat and nudges it to the man at deep mid-off. They get a single, and the total moves on to 35 for the loss of 3 wickets. 6.4 overs have been bowled, and what I've seen today here in Abu Dhabi is that the Australians have come with a definite plan. Klaasen settles over his bat and waits for Zampa to run in and bowls. The next delivery pulled away to mid-wicket, uppishly, but it just beats the fielder at square leg, and it goes down for 4 runs. Now, that was a rank bad delivery, pitched very short in the zone, pitched between the middle and the leg stump, and that was easy pickings for the South African. 4 more runs. Welcome boundary though, because boundaries has been a scarce in this particular innings for the South Africans. The total moves on to 39. Klaasen is on 8 as he waits for Zampa to run in and bowl the next one. Short again, missed out on that occasion, tried to pull it to mid-wicket, and that goes as a dot ball. 39 runs for the loss of 3 wickets at the end of 7. කරන්න සහ අනෙකුත් සේවාවන් ලබා ගන්න පුළුවන්. Sri Lanka Insurance Motor Plus, the best option. විශ්‍රාමික රාජ්‍ය සේවකයන්ගේ හෙට දවස වඩා ඵලදායීව නගා සිටුවන්නට BOC අභිමාන විශ්‍රාමික ණය යෝජනා ක්‍රමය. ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ. දිනපතා එළවලු පළතුරු මිල ගණන්, රත්රන් මිල ගණන්, කොටස් වෙළඳපොළ තොරතුරු ගෙනෙන ශ්‍රී ලංකාවේ අංක 1 ජාතික පුවත්පත දිනමින. සෑම නිවසකම තිබිය යුතු දිනපතා පත්තරය. දිනමින. දැන් නව පන්දුවාරයක්. ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුදුම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT Mobitel Fiber. දේශීය ෆයිබර් බලවේගය. South Africa just got a single run off the very first ball of Pat Cummins' second over. Remember that Australia put the Proteas into bat on this track here in Abu Dhabi. Klaasen is on strike as Pat Cummins runs away from us and then passes umpire Goff on his way through. That's taken on the half volley and driven very firmly. Looks a wonderful stroke. 4 more runs there to Klaasen. He's looking in good shape. Took it on the half volley, played through the line, and that was wonderful to watch. He's getting into his own, like I made mention. He's seeing the ball much better now. So 44 runs on the board for the loss of 3 wickets for South Africa. They're still not out of the woods though.
because they've been really cramped during the power play overs. They just made 29 runs. That's how tight the bowling has been. Here is Cummins yet again to class and runs in and bowls. That's on the middle stump, tucked into mid wicket, closing the face of the bats. The batsmen go through for one. Will they look for the second? No, they don't, because the Aussie fielding has been very agile today in Abu Dhabi. 45 runs for the loss of three wickets, with Klaasen at the wickets and Markram also among the wickets. And both Klaasen and Markram are known to be good accumulators in this version of the game. Both right-handers, we saw them here in Sri Lanka, and they could go big once they get their eye in. 45 for 3. Cummins then into Markram, the right-hander, settles over his bat. He's on 10. In he runs in both. That's on the half volley, takes it and punches it off the back foot, standing up to the delivery, which pitched a try with short of length. And that was brilliantly fielded. They had short extra cover by Mitch Marsh, and the score remains on 45 for 3. Like I made mention today, it has been absolutely wonderful bowling by by Australia, who won the toss, and I thought surprisingly put the Proteas into bat, as Josh Hazlewood has been very, very good today. Here is Pat Cummins, the next delivery, pitch in line with the middle and the off stump, and Markram covers up, closes the face of the bat and pushes it straight to Stark at mid on, and the batsmen go through for a single. 7.5 overs have been completed, as we have a fantastic game. This is very, very competitive, and we are in the business end actually in the World Cup. The first match on show today from the United Arab Emirates. Just a reminder, if you joined our ball-by-ball commentary, South Africa 46 for the loss of 3 wickets, as Pat Cummins runs away from us to bowl to Klaasen. And in he goes in bowls. That's outside the off stump, played uppishly, and it's carried to the man at the back of the point, and there goes another wicket. The South Africans are in bother now. 4 wickets have gone for the loss of 46 runs, and the victim this time is Henrik Klaasen, out for 13, and Pat Cummins gets his first wicket. මේ සකසුරුව මාසයේ සම්පත් පුබුදු හෝ සපිරි ළමා ඉතුරුම් ගෙනුමක රුපියල් 5000ක් නැතිනම් සංහිඳ සේව ජ්‍යෙෂ්ඨ පුරවැසි ඉතුරුම් ගෙනුමක රුපියල් 25000ක නව තැන්පතු සිදු කරන ඔබට වටිනා ෆේස් ෂීල්ඩ් එකක් නොමිලේ. සම්පත් බැංකුව හෙට දින එළිය කරයි. මංචි සිසුදිරිය වසර 2016 සිට පාසලෙන් පාසලට යන්නේ කුසලතා පිරි සිසු දරුවන්ගේ ආත්ම ශක්තිය වඩවන්න. මංචි අපි හදන්නේ බිස්කට් විතරක් නෙමෙයි. ජැක්පොට් එක නිතර දිනයි මෙන්න කැටේ. එහෙනම් ඕන් ගත්ත ටිකට් එකක් ජයයි මෙදා පොටේ. වැඩියෙන් දිනා දෙන හින්දම වැඩි දෙනෙක් වැඩියෙන් ගන්න. ලග්න වාසනාව. වාසනාවේ සුබ ලකුණ. දැන් නව පන්දුවාරයක්. ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුදුම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT Mobitel Fiber. දේශීය ෆයිබර් බලවේගය. T20 තරඟ පිටියේ තම සාර්ථක කණ්ඩායම දකුණු අප්‍රිකාව. නමුත් මේ මොහොතේදී කඩළු 4ක් බිඳ වැටි ඔවුන් දැඩි අසිරුතාවයට පත් තිබෙන ඔවුන්ගේ ප්‍රබලම පිතිකරුවන් නායකයා ටෙම්බා බවුමා ලකුණු 12කට පිටින් ඉවත් වුණා. ක්වින්ටඩි කොක් ලකුණු 7යි, රොසි වැන්ඩූසන් ලකුණු 2කට, අවසාන වශයෙන් හෙන්රික් ක්ලාසන් ලකුණු 13කට පිටින් ඉවත් වුණා. මිල නමක පිතිකරුවා ඩේවිඩ් මිල එක්වනවා පිටියේ එඩ්වින් මාක්‍රම් සමගින්. මොවුන් දෙදෙනාට වගකීම දරිය හැකිද ඕස්ට්‍රේලියාවේ ප්‍රබල පන්දු යැවීම හැම මිචෙල් ස්ටාක් තමගේ දෙවන පන්දුවාරය ආරම්භ කරමින් පළමු පන්දුව පිටින් තරමක් පිටතින් පොයින්ට් ක්‍රීඩකයා පසු කර යන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. මේ වන විට පන්දු යවන්නන් ඕස්ට්‍රේලියාවේ ග්‍රහණයට හසු කරන තිබෙනවා දකුණු අප්‍රිකානු ප්‍රතිකරුවන්ව. අවසාන වශයෙන් ක්ලාසන් දෙවි ගියාම හොඳ පන්දුවක් සහ ඉතාමත් දක්ෂ උඩ පන්දු රැකීමක් බැක්වර්ඩ් පොයින්ට් හි සිට විශ්වාසවන්තභාවය ගොඩනගා තිබෙනවා පන්දු යවන්නන් විසින්. මැචෙල් ස්ට්‍රක් තමගේ දෙවන පන්දුවාරය ක්‍රියාත්මක කරන්නේ. ග්ලෙන් මැක්ස්වෙල් මුල්ම කඩුල දවාගත්තා. මැචෙල් ස්ට්‍රක් යලිත් වතාවක් එවර පායිනට පිටින් ග්ලාන්ස් කිරීම සාර්ථකයි. මිඩ් විකට් කලාපිට වේගෙන් පන්දුව ඇදී යනවා. 1 ලකුණයි. දෙවන ලකුණ ලබා ගැනීම සඳහා හැකියාව උදා කර ගනිද්දී මුල් ලකුණු සංඛ්‍යාව දැන් ලකුණු 40
8 දක්වා කඩලු 4කට ලකුණු 48යි දකුණු අප්‍රිකාව හිතවතුනි ක්‍රියාත්මක වන්නේ 9 වන පන්දු වාරය. දකුණු අප්‍රිකානු ඉනිම තුල මිචෙල් ස්ට්‍රාක් පමත් වේග පන්දු යනවා. සූදානම් මක්‍රම්ට දිවෙනවා මීළඟ පන්දුව පිටින් තරම පිටතින් ඩ්‍රයිව් කිරීම සාර්ථකයි. මිඩොන් ක්‍රීඩකයා සහ ස්ට්‍රාකව ක්‍රීඩකයා අතරින් පන්දුව කෙලින්ම හතරේ පහර පසු කරද්දී තවත් ලකුණු 4ක් එක් කරගන්නට සමත් වුණා දකුණු අප්‍රිකානු පිතිකරුවන්. ඒ ලකුණු 4ත් සමගින් ලකුණු 50 සීමාව පසු කරන්නටයි සමත් වුණේ. දකුණු අප්‍රිකාව ඔවුන්ගේ කඩලු 4ක් බිඳ වැටී තිබෙනවා. දකුණු අප්‍රිකාව සහභාගී වූ අවසන් T20 තරඟ 10න් 9ක්ම ජයග්‍රහණය කළා. විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ තරගාවලිය ඔවුන් 3.0ක් විදිහට ජයග්‍රහණය කරන්න සමත් වුණා. ඔවුන් බටහිර ඉන්දිය කොදෙව්වන්ට පමණයි පරාජයටපත් වුණේ. සාර්ථකත්වයට පත් තිබෙනවා මේ වසර තුල. සූදානම් මක්‍රම් ඉඩ ලබා ගනිමින් පුල් පහරක් කෙල්ල කරන්න උත්සාහ කරන්නේ. නමුත් මක්‍රම් බලාපොරොත්තු වූ තරම් පන්දුව ඉහළට ඉපිලී ආවේ නැහැ. ඒ නිසා ඔහු පැමිණි පන්දුව හාෆ් පුල් පහරකින් යොමු කළේ ෆයිනල් එක කලාපයට. ලකුණු 53යි මක්‍රම් සහ ඩේවිඩ් මිලර් දෙදෙනාම අධ්‍යක්ෂකම් සහිත වේගෙන් ලකුණු රැස් කර හැකි පිතිකරුවන් අවම වශයෙන් මීළඟ පන්දු වාර 5ක් 6ක් මේ දෙදෙනා කඩුල්ලේ රැඳී සිටීම වැදගත් සාධකයක් බවට පත් වෙනවා දකුණු අප්‍රිකාවට හොඳ ලකුණු පුරවක් සටහන් කරන්නට. 9 වන පන්දු වාරයේදී ලකුණු 53යි තවමත් ලබාගෙන තිබෙන්නේ. පන්දු වාරයට 6.1ක දල වේගයක් මේ වුණට උන් රඳවාගෙන තිබෙනවා. මිචෙල් ස්ට්‍රාක් සූදානම්. ඊළඟ පන්දුව ඩේවිඩ් මිලර් යොමු කරනවා. ඊටමත් හොඳින් මිඩ් විකට් කලාපිට එක ලකුණක් පහසුවෙන්ම ලබා ගැනීමේ හැකියාව. ලකුණු සංඛ්‍යාව තවත් ලකුණු 54 රැඳී තිබෙන්නේ. දකුණු අප්‍රිකාව තමන් අවසන් වරට සහභාගී වූ තරඟ 9ක් ජයග්‍රහණය කරද්දී ඕස්ට්‍රේලියාව අවසන් තරඟ 10න් ජයග්‍රහණය කළේ තරඟ 2ක් පමණයි. මේ විශේෂත්වයක් බවට පත් වුණා. ඕස්ට්‍රේලියාව කොදෙව්වන්ට තරඟ 4ක් පරාජයට පත් වෙනවා. ඒ වගේම බංග්ලාදේශයේ ඉදිරියේ තරඟ 4ක් පරාජයට පත් වෙනවා. මේ වසර තුල මැන්චෙස්ටර්ගේ මීළඟ පන්දුව ඉතාමත් හොඳ පන්දුවක් පායින ක්ලින් පත්වන්නේ යෝකලෙන් තීපත් කරන්නට උත්සාහය නමුත් සාර්ථක වන්නේ නැහැ. 9 වන පන්දුව වර නිමාව ලකුණු 54යි කඩලු 4යි. හතට දිනුම් 7යි. දැන් සුපර් බෝල් කෝටි 5කින් ආරම්භන සුපිරි ජයමල්ල සතියේ දින 7ෙම සංවර්ධන ලොතරැයි මණ්ඩලය. උස්තන ඔබ ඉඳයි ඒ ඔබව වටින හින්දයි. ඔබව වටින SDB බැංකුව. දැන් නව පන්දුවාරයක් SLT මොබිටෙල් පුළුල්තම ආවරණයක් සහිත වේගවත්ම මොබයිල් 4G ජාලය අදම සබඳතාවය ලබා ගන්න. SLT මොබිටෙල් එකම එක සබඳියාව. ලකුණු 54යි මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු පුරයේ සටහන් වන්නේ 10 වන පන්දුවාරයේ ආරම්භය. දකුණු අප්‍රිකාවේ ප්‍රතිකරුවන් දෙදෙනා අතරේ විශාල වගකීමක් ඩේවිඩ් මිලර් සහ එඩ් මක්‍රම් අතරේ. ඊළඟ පන්දුව එක ලකුණක් ලබා ගැනීමේ හැකියාව 55 වන ලකුණ දෙවන ලකුණ සම්පූර්ණ කරගන්නටත් උඩ අවස්ථාව උදා කරගන්නවා. 10 වන පන්දුවරයි හිතවතුනි ක්‍රියාත්මක වන්නේ. පළමු කාණ්ඩය T20 ලෝකෝස්ලානේ තුල සිටින කණ්ඩායම් අතරේ ප්‍රබලත්වය පෙන්눔 කරන තවත් සාධකයක් බවට පත් වෙනවා. විශේෂයෙන්ම බංග්ලාදේශය අතින් ඔස්ට්‍රේලියාව පරාජයට පත්වීම තරඟ 4ක් තුළ. ඒ නිසා සුළුවෙන් තැකිය හැකි ඊළඟ පන්දුව මැක්ස්වෙල් යොමු කරනවා මිලර්ට. මිලර් සෙමෙන් පන්දුව යොමු කරමින් කඩුලේ අන්තය මාරු කර ගන්නවා. විශේෂයෙන්ම මේ පළමු කාණ්ඩය තුළ එංගලන්තය, ඕස්ට්‍රේලියාව, දකුණු අප්‍රිකාව, බටහිර දෙකදෙව, ශ්‍රී ලංකාව සහ බංග්ලාදේශය කෙනෙක් බංග්ලාදේශය අඩුවෙන් තක්සේරු කරන්නට උත්සාහ කරනවා නම් බංග්ලාදේශය එය ප්‍රතික්ෂේප කරනවා ඕස්ට්‍රේලියාව තරඟ 4කදී පරාජය කිරීම තුළ. එනිසා ප්‍රබලම කණ්ඩායම් 6ක් එක්වන කාණ්ඩයයි මේ. මේ පළමු තරඟය අද පැවැත්වෙන්නේ ඕස්ට්‍රේලියාව සහ දකුණු අප්‍රිකාව අතරේ. ඒ අනතුරුව රාත්‍රියේ 7:30ට
ශ්‍රී ලංකා වේලාවෙන් ඩුබායිදී ආරම්භ වෙනවා එංගලන්තය සහ බටහිර ඉන්දිය කොදෙව් කණ්ඩායම අතර තරගය. ඊළඟ පන්දුව මැක්ස්වෙල් තරමක් පන්දුව දඟකවමින් යොමු කරන්නේ ලකුණක් ලබා ගන්නට මක්‍රම්ට අවස්ථාවක් උදාවන්නේ නැහැ. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 57යි කඩලු 4කට. 9 වන පන්දුවාරයේ 5 වන පන්දුව යොමු කරන්නට මැක්ස්වෙල්. ගුණේ මුසිකර මැද ඉන්න කෙලින් පන්දුව පතිත කරදී පන්දුව යොමු කරනවා මිඩ් විකට් කලාපයට එක ලකුණක් ලබා ගැනීමේ හැකියාව විශේෂයෙන්ම මැක්ස්වෙල් අද තරගයේදී ඔස්ට්‍රේලියාව වෙනුවෙන් කැපී පෙනෙන දක්ෂතාවයක් මේ වුණට දක්වා තිබෙනවා. පැහැදිලි ලෙසම දකුණු අප්‍රිකානු පළමු කඩුල්ල දවා ගැනීමත් සමග ඔහුගේ පළමු පන්දුවාරය තුල කඩුළු බිඳ වැටීම ආරම්භ වුණා. මේ වෙනුවට කඩුළු 4ක් පළමු පන්දුවාර 10 තුල බිඳ වැටි දකුණු අප්‍රිකාව අසිරුතාවයක. ගුවනට මුසුකර එව් පන්දුව මැද ඉන්න කෙලින් පතිත වෙද්දී යොමු කරනවා ඩේවිඩ් මිලර් මිඩ් ඔෆ් කලාපයට. පන්දුවාර 10ක් නිමයි. ලකුණු 53යි කඩුළු. මංචිටිකට ශිෂ්‍යාධාර ලංකාව මේ හැටි නොදන්න සුවිශේෂ ව්‍යාපෘතියක්. මංචි අපි හදන්නේ බිස්කට් විතරක් නෙමෙයි. රන් අය සඳහා ඉහළම අත්තිකාරම සමග විශේෂ තිලිනයක් දැන් HDFC බැංකුවෙන්. අමතන්න 0.71යි 800යි 999. දැන් නව පන්දුවාරයක්. ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුළුල්ම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT මොබිටෙල් ෆයිබර් දේශීය ෆයිබර් බලවේගය. ලකුණු 59යි කඩලු 4යි පන්දුවාර 10ක් නිමාවදී 5.9 බිඳුවක දල වේගයක් පමණයි මේ වන විට දකුණු අප්‍රිකාව රඳවාගෙන තිබෙන්නේ. ඔවුන්ගේ ලකුණු ලබා ගැනීමේ වේගය වැඩි කර ගැනීම පිළිබඳව බලාපොරොත්තු තබා ගන්නට තිබුණා. ඔවුන් අත කඩළු තිබුණා නම් කඩළු 4ක් මිද වැටි ඔවුන්ගේ විශේෂම වේගයෙන් ලකුණු රැස් කිරීමේ හැකියාව ඇති ප්‍රබල පිතිකරුවන් ටෙම්බා බවුම, ඒ වගේම ක්ලින්ටන් ඩිකොක් ප්‍රවේගකාරී පිතිකරුවෙක් T20 සහ එක්දින තරග රටාව තුළ අත්දැකීම් සහිත ක්‍රීඩකෙක් රසි වැන්ඩූසන් සහ එඩ්රින් හෙන්ඩ්‍රික්ස් ක්ලාසන් මේ පිතිකරුවන් මේ වන විට පිටියෙන් ඉවත් කර යවන්නට ග්ලෙන් මැක්සෙල්, ජෙස් හේසල්වුඩ් සහ පැට් කමින්ස් සමත් වුණා. පන්දු යවන්නන් අතරේ විශ්වාසය ගොඩනැගී තිබෙනවා. තව දුරටත් පන්දු යවන්නන් 5 දෙනෙක් යොදාගත්තා ඕස්ට්‍රේලියානු නායකයා විසින්. මේ පන්දු යවන්නන් තමන් බලාපොරොත්තු දෙයි ඉතාමත් හොඳින් කණ්ඩායම වෙනුවෙන් ඉටු කරන ආකාරයක්. මිචෙල් ස්ට්‍රක් ආරම්භක පිතිකරුවා විදිහට මේ වෙනට පන්දු වාර දෙකක් ක්‍රියාත්මක කළා. පන්දු වාර දෙක තුල ඉතාමත් හොඳ පීඩනයක් එල්ල කරන්නට සමත් වුණා දකුණු අප්‍රිකානු පිතිකරුවන්ට. ග්ලෙන් මැක්ස්වෙල් කඩු ලබා ගැනීම දඩියම ආරම්භ කරන්නේ ඔහුගේ පළමු පන්දු වාරයේ සිට. ජෙස් හේසල්වුඩ් කඩලු දෙකක් තවා ගන්නට සමත් වුණා. ඒ වගේම පැට් කමින්ස් එක් කඩලක්, ඇඩම් සම්පා මේ පන්දු යවන්නන් 5 දෙනා තමයි ඕස්ට්‍රේලියානු නායකයා භාවිත කරන්නේ. විශේෂයෙන්ම මේ වන විට තරග රටාව තුළ දකින්න ප්‍රධානම කාරණය තමයි වෙනදාට අපි දකිනවා විශේෂයෙන්ම එක්දින තරගයක් ගත්තා T20 තරගයක් ගත්තත් පන්දු යවන්නන් 5 දෙනාට අමතරව 6 දෙනෙක් 7 දෙනෙක්ව පන්දු යවන ආකාරයක්. නමුත් මේ වර්තමානයේ තුල නායකයන් සෑම විටම උත්සාහ කරන්නේ කණ්ඩායමට පන්දු යවන්නන් ලෙසින් එක් වූ පන්දු යවන්නන්ගෙන් උපරිම ප්‍රයෝජනය ලබා ගන්න. පන්දු වාර 20 පන්දු යවන්නන් 5 දෙනා අතරේ බෙදා හරින්නට. ඒ නිසා වැඩි වගකීමක් තිබෙනවා නිත්‍ය පන්දු යවන්නන්ට තමන්ගේ කණ්ඩායම සාර්ථකත්වයේ කරා රැගෙන යාමට. ඒ වගේම තවත් කාරණයක් තමයි අපි දකින්නේ පළමු පන්දු වාර 5 හෝ 6 තුල තමාගේ සියලුම පන්දු යවන්නන් භාවිත කරනවා කණ්ඩායම් නායකයන් තුලින්. එවිට මුල් පන්දු වාර 6 තුල නොවේසේනම් පළමු පවර් ප්ලේ අවස්ථාව තුල ලබා දෙන අවස්ථාවක් පන්දු යවන්නන්ට. එවිට ඔවුන්ට තරගය පිළිබඳව අත්දැකීමක්, තනතිල පිළිබඳව අත්දැකීමක්, පිතිකරුවන් පිළිබඳව අත්දැකීමක් ලබා ගන්නට අවස්ථාව උදා වෙනවා මුල් පන්දු වාර කිහිපය තුල. යලිත් වතාවක් ඇඩම් සම්පා එක් පන්දු වාරයක් ක්‍රියාත්මක කළා. පාදක පන්දු යවන්න පාවරණී පන්දු වදින්න ඉල්ලීමක් කරනවා. නමුත් පන්දුව පා ඉන්නට පිටතින් ඇදී යන පන්දුවක් ලෙස නියත වශයෙන්ම විනිසුවරයා සලකන්නට ඇති. එනිසා සෙම්පාගේ ඉල්ලීම ප්‍රතික්ෂේප වෙනවා. මිලක පන්දුව පායිනට පිටතින් යලිත් වතාවක් මිල පන්දුව යොමු කරනවා මිඩ් විකට් කලාපයට. පන්දුව රකින්න දෙදෙනෙක් පැමිණ පන්දුව රැගෙන යොමු කරද්දී
ලකුණු දෙකක් වාර්තා කරගන්නට තමාගේ ලකුණු පුරුට එක් කරගන්නටයි සමත් වන්නේ. දකුණු අප්‍රිකාව ඕස්ට්‍රේලියාව සමගින් හමු වන 22 වන අවස්ථාව මේ. සෙම්පාගේ මීළඟ පන්දුව. ඩ්‍රයිව් පහර සෙම්පා බිම වැතිරී තමාගේ වන් පසට වන්නට උත්සාහ කරන පන්දුව නවතාලන්නට හැකියාවක් නැහැ. ලකුණක්. සම්පා බලාපොරොත්තු වන උඩ පන්දුවක් කියා පන්දුව පිටිකරව ආසන්නයේම බිම වැටි ඉහළට ඉපිලි එන පන්දුවක් රැක ගන්නටයි ඔහුගේ උත්සාහය. සෙම්පා නැවත වතාවක්. විනිසුරු පසු කරමින් මීළඟ පන්දුව කෙටි පන්දුවක් යොමු කරන්නේ පසු පාද ගොස් පන්දුව යොමු කරනවා පොයින්ට් ක්‍රීඩකයා සහ ස්ට්‍රයික් කවර් ක්‍රීඩකයා අතරින් ලකුණු දෙකක් එක්වනවා. ලකුණු එකයි එක් කරගන්නේ 63 වන ලකුණ දකුණු අප්‍රිකානු නිමේ හිතවතුනි ක්‍රියාත්මක වන 11 වන පන්දු වාරයේ දකුණු අප්‍රිකානු මුල් පෙළ පිටිකරුවන් සිව් දිනක්ම මේ වන විට ක්‍රීඩාගාරයේ. ඕස්ට්‍රේලියාව හොඳ පන්දු යැවීමක ආරම්භයේ පටන්. චෝදරම් මිල වමත් පිටිකරුවා මුහුණ දෙන්න සම්පා පායිනට පිටින් පන්දු යොමුවන්නේ උත්සාහ කරනවා මිඩ් විකට් කලාපයට පන්දු යොමු කරන්න සාර්ථක වන්නේ නැහැ. සම්පාගේ නිසි එල්ලයක් තවමත් දක්න ලැබෙන්නේ නැහැ. විශේෂයෙන්ම ඔහුගේ පාදංග පන්දු යවන්නක් ලෙස පන්දුවේ පතිතය පිළිබඳව තවමත් ගැටලුවක් තිබෙනවා. සම්පා දිවෙනවා ඉවර. වෙනසුරු පසු කරන මීළඟ පන්දුව යලිත් වතාවක් පිට ඉන්නට පිටින්. හැබැයි ඔහු පිටිය සකසා තිබෙන්නේ පිට ඉන්න දෙස තරමක් ස්ථාවර කරමින් පන්දුර රකින්න. පන්දුවාරේ නිමාව ලකුණු 63යි කඩලු 4යි. ඇතුළුව සියලුම මූල්‍ය සහ මූල්‍ය නොවන අපනයන සේවා දැන් එකම වහලක් යට. POC Export Circle ලංකා බැංකුවෙන්. සඳුදා අඟහරුවාදා ශනිදා බදාදා බ්‍රහස්පතින්දා ශනිදා සිකුරාදා සෙනසුරාදා ශනිදා ඉරිදා දැන් ශනිදා දැන් නව තෑගි රටාවකින් සතියේ දවස් 7ම දිනුම් මතේ සංවර්ධන ලොතරැයි මණ්ඩලය. දැන් නව පන්දුවාරයක්. ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුළුල්ම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT Mobitel Fiber දේශයේ ෆයිබර් බලවේගය. මුලකුණු සංඛ්‍යාව ලකුණු 63යි කඩලු 4යි දකුණු අප්‍රිකාව 12 වන පන්දුවාරයේ ආරම්භයේ සටහන් වර්ති එඩින් මක්‍රම් ලකුණු 20ක් ලබාගෙන ඩේවිඩ් මිල ලකුණු 8ක් ලබාගෙන ඕස්ට්‍රේලියාව ප්‍රබල පීඩනයක් එල්ල කරන මොහොතක මක්‍රම් සූදානම් පියවර කිහිපයක් ඉදිරියට පැමිණ ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නේ ලොන් ඕන් කලාපයට පන්දුව මැක්ස්වෙල් තමාගේ තුන්වන පන්දුවාරයේ ක්‍රියාත්මක කරන්නේ සිව්වන පන්දුවාරයේ ක්‍රියාත්මක කරන්නේ ලකුණු 17කට එක් කඩුලක් තබා ගන්න සමත් වුණා මැක්ස්වෙල් තමාගේ පන්දුවාර 4 ඉතාමත් හොඳින් තම කණ්ඩායම වෙනුවෙන් ක්‍රියාත්මක කරන ආකාරයක් මැක්ස්වෙල් තරග 73ක් ක්‍රීඩා කර තිබෙනවා කඩලු 32ක් දවාගෙන තිබෙනවා T20 එක්දින ජාත්‍යන්තර තරග මොහමද් පිටිකරුවට කඩලු වටා පැමිණෙමින් මීළඟ පන්දුව පුල් කිරීමක් කරන්නේ නමුත් බලාපොරොත්තු වූ ඉපලීම නැහැ පන්දුව තුල අබුඩාබි ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේ තනතිල්ල එතරම්ම සහයක් ලබා දෙන්නේ නැහැ පෙනෙන ආකාරයට පන්දු යවන්නට නමුත් පන්දු යවන්නට සහයක් ලබා නොදෙන තනතිල්ලේ තමාගේ ආධිපත්‍ය පතුරන්නට සමත් වුණ ඕස්ට්‍රේලියාව මේ වන විට සූදානම් මක්‍රම් මැක්ස්වෙල් පා ආවරණයේ පන්දු වදින්නේ නමුත් මැද ඉන්න කෙලින් පත්ල වූ පන්දු පා ඉන්න දෙසට දඟ කැවෙද්දී පා ඉන්න පිටතදී තමයි මක්‍රම්ගේ එදිරි පාදේ ආවරණයේ පන්දු පතිතවන්නේ හානියක් නැහැ මැක්ස්වෙල්ගේ ඊළඟ පන්දුව තරමක් වේගෙන් යොමු කරනවා ප්‍රතිකරුවා මෙඩිවිකට් කලාපයට පහසුවෙන්ම එක ලකුණක් 12 වන පන්දුවාරයේදී ලකුණු 66යි කඩලු 4යි තාමත් දකුණු අප්‍රිකාව මිලට ලකුණු 9ක් මක්‍රම්ට ලකුණු 22ක් මැක්ස්වෙල් තමගේ සිව්වන පන්දුවාරයේ තවත් කඩුල්ලක් දවා ගන්නට පිටියේ වෙනස්කමක් කරන්නට උත්සාහ කරන ආකාරයක් මැක්ස්වෙල් කඩුල්ල වටා මිල ඉදිරි පාදයට පැමිණ යොමු කරන්නට උත්සාහ කරන්නේ එස්ට්‍රා කව කලාපයට නමුත් අවසාන මොහොතේදී පන්දුව යොමු කරනවා මිඩෝන් කලාපයට
දඟ කැවුනා බලාපොරොත්තුවට වඩා යමාකාරයකට පාදඟ පන්දුවක් ලෙස යමු පන්දුවක් වේ හැකි. කෙසේ වෙතත් මේ එක් අන්තයකින් වේග පන්දු යවන්නේ අනෙක් අන්තයෙන් දඟ පන්දු යවන්නේ පන්දු යවද්දී පිතිකරුවාට තමගේ රිද්මය හඳුනා ගැනීමේ ගැටලුවක් තිබෙනවා. දුවදී දැවී යාමට ආසන්න අවස්ථාවකින් ගිලිහෙන්නේ පෙර පන්දු වාරය තුල. ලකුණු 67යි. එවර පසුපාදේ ස්කාප්කට් පහර 4 සීමාව වෙත ඇදී යද්දී රැක ගන්නට කිසිම පන්දු රකින්නෙක් ආසන්නකවත් නැහැ. ලකුණු 4ක් දකුණු අප්‍රිකානු ඉනිමට. ඒ සමගින් පන්දු වාරය නිමාව. වසර 2016 සිට පාසලෙන් පාසලට යන්නේ කුසලතා පිරි සිසු දරුවන්ගේ ආත්ම ශක්තිය වඩවන්න. මංජි අපි හදන්නේ බිස්කට් විතරක් නෙමෙයි. සම්පත් බැංකුවෙන් දැන් ඔබගේ ස්ථාවර තැන්පතු සඳහා 6.75 දක්වා ඉහළම පොලියක් හුන්දිසි සහිතයි. වැඩි විස්තර සඳහා www.sampath.lk අපගේ වෙබ් අඩවියට පිවිසෙන්න. නැතිනම් 0112303050 අංකයට අමතන්න. සම්පත් බැංකුව හෙට දින එළිය කරයි. දැන් නව පන්දුවාරයක් SLT මොබිටෙල් පුළුල්තම ආවරණයක් සහිත වේගවත්ම මොබයිල් 4G ජාලය අදම සබඳතාවය ලබා ගන්න. SLT මොබිටෙල් එකම එක සබඳියාව. පන්දුවාර 12ක් නිමා වෙද්දී ලකුණු 75 මුල් ලකුණු සංඛ්‍යාව දකුණු අප්‍රිකාව තරමක් අසීරු අවස්ථාවක ඉල්ලීමක් කර තිබෙනවා තුන්වන විනිසුරුවරයා වෙත දුවදී දැවී යාමකට. තාමත් විනිසුරු තීරණය බලාපොරොත්තු කෙලිම පන්දුව කඩුලේ වදිනවා. පන්දු රකින්නා විසින් යොමු කළ නමුත් හානියක් වන්නට හැකියාවක් නැහැ. ඩේවිඩ් මිලර් තමගේ සීමාව සටහන් කරගෙන අවසానයි. නොදැවුණු ප්‍රතිකරුවෙක් විදිහට සටහන් වන්නේ. මිලර් ලකුණු 11ක් ලබාගෙන මක්‍රම් ලකුණු 26ක් ලබාගෙන මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 72යි කඩුළු 4කට. මක්‍රම් සූදානම් මුහුණ දෙන්නට. හේසල්වුඩ් ඩ්‍රයිව් පහර මිඩ් ඔෆ් කලාපේ පන්දු රකින්න සාර්ථක පන්දු රැක් ගන්නේ නැහැ. නමුත් එක් ලකුණකින් පමණක් සෑහීමට පත්වන්නට සිදුවන්නේ. ඉතාමත් හොඳ පන්දු රැකීමක් ඕස්ට්‍රේලියානු පන්දු රකින්න මැතිව් වෙඩ් පෙර අවස්ථාවේදී පන්දු යොමු කරන්නේ කඩුළු රකින්න ලෙසින් කෙලින්ම පන්දු යවන්නාගේ කඩුල්ලට. නමුත් පිටිකරුවා තමගේ සීමාව සටහන් කර ගැනීම නිසා හානියක් සිදුවන්නේ නැහැ. හේසල්වුඩ්ගේ මිලක පන්දුව තමා වෙත එන්නට ඉඩ හැර යොමු කරනවා ෂෝට් මිඩ් විකට් කලාපෙට තාමත් ඉක්මනින් ලබාගත් ලකුණක්. කඩුළු 4යි මේ වෙනට රඳවාගෙන තිබෙනා වූ දල වේගය 5.92යි දකුණු අප්‍රිකානු පිතිකරුවන් විශේෂම ආරම්භයේදී ප්‍රබල කඩුළු 4ක් ඉතාමත් ඉක්මනින් නොයසේනම් පළමු පන්දුවාර කිහිපය තුළ බෙද වැටීම දකුණු අප්‍රිකාවට සෑහෙන තර්ජනයක් එල්ල කර තිබෙනවා මේ වන විට. ඊළඟ පන්දුව තරමක් ඉහළින් පන්දුව යොමු කරන්නේ මිඩෝන් ක්‍රීඩකයා රඳවා නොමැති ස්ථානයක එක ලකුණක් පමණයි ලබා ගන්නට හැකියාව. ඒ ලකුණ මක්‍රම්ට අවසන් පන්දුවාර 5 තුලදී ලකුණු 30ක් ලබාගෙන තිබෙනවා දකුණු අප්‍රිකානු පිතිකරුවන්. එක් කඩුලක් බිඳ වැටී තිබෙනවා. පන්දුවාරට ලකුණු 6ක දල වේගයක් රඳවාගත්තා අවසන් පන්දුවාර 5 තුලදී. හසල්වුඩ් කඩුළු 2ක් ලකුණු 5ක් තුල තමාගේ තුන්වන පන්දුවාර ක්‍රියාත්මක කරද්දී මේ දක්වා ලබා දී තිබෙන්නේ ලකුණු 5ක් පමණයි. දෙවෙනවා. වෙනසුරු පසු ක්‍රමයෙන් මීළඟ පන්දුව තරමක් කෙටි පන්දුවක් යොමු කරනවා ෆයිනල් එක කලාපෙට එක ලකුණයි. දෙවන ලකුණ ලබා ගැනීම සඳහා උත්සාහය සාර්ථකයි. පන්දු රකින මේ දැන් පන්දුව රැක් ගන්නේ යොමු කරද්දී දෙවන ලකුණ සම්පූර්ණ කරගන්න සමත් වුණා. මිල ඊටමත් හොඳින් පන්දුවට විශ්වාසවන්තව මුහුණ දෙන ආකාරයක් දක්න ලැබෙන්නේ. මිල පන්දු 15ක් තුල ලකුණු 14ක්. මක්‍රම් පන්දු 27ක් තුල ලකුණු 28ක් ලබාගෙන තම කණ්ඩායම සහභාගී වන පළමු තරගයේ ජයග්‍රහණය වෙනුවෙන් කණ්ඩායම් දෙකේම ක්‍රීඩකයන් තම උපරිමයටත් එහායින් ගිය දායකත්වයක් ලබා දෙන
තරගයක්. මිල සරමක් කෙටි පන්දුවක් නමුත් ෂෝට් මිඩ් විකට් පන්දු රකින්නෙක් රඳවා තිබෙනවා. පිතිකරුවාගේ පහර ආවරණය කරන්නට පන්දු රකින්න රඳවද්දී 13 වන පන්දු වාරයේ නිමාව ලකුණු 77යි කඩලු 7කට මින් අනතුරුව ඉංග්‍රීසි බසින් බ්‍රයන් තෝමස්. කෝටි භාගින් අරගෙන ජයමල්ල දිනපතාම පිරිනමන අද කෝටිපති සමග හැම දවසක්ම සුබ දවසක්. විශ්‍රාමික රාජ්‍ය සේවකයන්ගේ හෙට දවස වඩා ඵලදායීව නගා සිටුවන්නට BOC අභිමාන විශ්‍රාමික ණය යෝජනා ක්‍රමය ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ. දැන් නව පන්දුවාරයක්. ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුදුම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT Mobitel Fiber දේශීය ෆයිබර් බලවේගය. Thank you for joining us on our ball-by-ball commentary right here on Sri Lanka Broadcasting Corporation. Well, the match is being played in Abu Dhabi. South Africa put into bat by Australia. A bit of a bother. 77 runs for the loss of 4 wickets in 13 completed overs. As we come to the next over, and it's Adam Zampa bowling that first delivery to Markram, who pushes it square on the offside towards short extra cover, takes a single with the stroke, which is a good thing to do though in this format of the game, and the total moves on to 78 for 4, and it's David Miller now on strike, the left-hander. Justin Langer, the Australian coach, must be very happy the way that the Aussies have bowled today here in Abu Dhabi. They really bowled in all the right areas as Adam Zampa settling over is running mark. He bowls right arm leg spin and is going to bowl over the wicket to the left-handed David Miller. Runs away from us, in he goes, passes the umpire on his way through, runs in, bowls as pitch in line with the middle and the off stump, and the batsmen were able to simply push it very easily past the man at short extra cover. Miller gets a couple of runs, very well executed indeed. It was on the arc for Miller to push through the line, which is very good. And we all know how David Miller can be when he gets going. And there's a bit of sanity in the Proteas batting with this pair. As Zampa runs away from us, and that's a loud appeal, and the umpire raises the finger, but of course it's gone for a referral. But from my viewpoint, I frankly felt that the umpire got it right because it was pitched in line with the middle stump. Only a bat involved can save him. Let's see as to what the DRS decision is. What a vital time if South Africa is to lose this wicket, because they were looking good. It was basically a trifle short of length, and I think he's a goner from my viewpoint because he went across the line. It looked the straight delivery, and he pushes that through very, very quickly, Adam Zampa. And I don't think that David Miller did read that. Given out by the on-field umpire, now we are awaiting. And the entire crowd, though, in Abu Dhabi is very anxious to see what the DRS would, in fact, indicate. Watching it very closely on the replay, it looks as though there was no bat. So he is in a bit of a bother, like I made mention. It looks at it as it has wrapped the back pad, and there was no contact with the willow. So from my viewpoint, for the sake of the Proteas, what do I say? It could be very, very tricky if this particular decision is upheld by the umpires. Let's wait and see. It looks very close. Adam Zampa has come out with a super delivery. He didn't read that quicker one, and it went straight through. We're still waiting for the review. There we go again. Yes, it's pitching in line. It's impact in line. Wicket hitting. He's gone. There we go. So there falls the 5th wicket, and South Africa in trouble. 80 runs for 5 wickets in the 14th over. So Miller has to take a long walk back to the hutch. David Miller gone for 16.
That's not what the doctor ordered for, because the South Africans were in trouble and there was a bit of resurrection between Markram and Miller, and then Miller not picking the straighter delivery from Adam Zampa, which was bowled quicker. He tried to play across the line looking at the vacant square leg arena and didn't make contact, and the umpire had absolutely no problem in giving him out. Just a reminder, if you're joining our ball by ball commentary right now, the Australian captain won the toss, decided that he'll have a bowl first here in Abu Dhabi. I mean, people were surprised, the experts were surprised to why he wants to have a bowl. But I reckon, like what Datun Shanaka made mentioned yesterday when Sri Lanka played against the Dutch, he might have wanted to assess as to how this pitch would play. So Aaron Finch got it right with the toss, and so far, what I've seen, he's got it right with the bowling as well. I mean, he's been bowling to a plan. His bowlers have hit the correct line and length. They bowled in the 6-meter mark, not giving any room for the Proteas to maneuver. So it's Dwayne Pretorius at the wickets, at the fall of that wicket. 80 for 5 here is Zampa running in. Goodish delivery outside the off stump. Quicker indeed, not turning into the batsman. He's not gripping very much here in Abu Dhabi. He slaps it to back of the square, and the batsman go through for a single. And he's been very good indeed, Adam Zampa. He's got a lot of life. When you do get a wicket in this format of the game, or any format of the game, you get that extra bit of energy into you. Markram on strike, he's on 29 as Zampa runs in and bowls trifle short of length. Markram waits for it, lunges it and turns, closes the face of the bat and pushes it straight to Smith at deep mid-off. An easy single for the asking. The Proteas move on to 82 runs for the loss of 5 wickets. As Zampa bowls his last delivery outside the off stump, and he's gone. Yes, that was, a nothing delivery outside the off stump. And what Pretorius tried to do was to slap at it, nicked it straight to Matthew Wade. Up goes the finger from the umpire. 6 wickets down for 82, South Africa. මාරි කිව්වම ලංකාවම දන්න රසවත් බිස්කට් එකක්. මංචි ටිකට ශිෂ්‍යාදාර ලංකාව මේ හැටි නොදන්න සුවිශේෂ ව්‍යාපෘතියක්. මංචි අපි හදන්නේ බිස්කට් විතරක් නෙමෙයි. HDFC බැංකුවෙන් EPF ණයක් පහසුවෙන්. EPF හිස්තැනක් ඔබේ නම හා ආසන්නතම නගරය සඳහන් කර 070යි 600යි 44යි 48 දුරකථන අංකයට SMS කරන්න. දැන් නව පන්දුවාරයක්. ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුදුම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT Mobitel Fiber දේශීය ෆයිබර් බලවේගය. Yes, South Africa will be very, very upset with their performance. 82 runs for the loss of 6 wickets. We are into over number 15. And this is not good news if you are a Protea supporter. Put into bat, though, by the Australians. All credit must go to Australia because they came with a plan in Abu Dhabi. They bowled in the right areas. The combination of Maxwell and Zampa from the spin cordon seems to be working out. The seamers, both Hazelwood, Pat Cummins and Mitchell Stark, have bowled in the right areas. Over number 15 coming up. 82 runs for the loss of 6 wickets. And we hope you are enjoying our ball-by-ball commentary right here at Sri Lanka Broadcasting Corporation. And it's Keshav Maharaj, the off-spinner, who's at the wickets. I'm sorry, the left-arm orthodox spinner at the wickets. As Markram slaps that ball to mid-on, and the batsmen go through for a very easy single. Excellent bowling, like I made mention. If you've just joined us, Zampa picked up a couple of wickets in his last over. But of course the last wicket he took was just a nothing ball outside the off stump, no turn, going straight through. And Pretorius tried to slap at it and ultimately nicked it to Matthew Wade, the wicket keeper. Adam Zampa among the wickets, 83 runs for the loss of 6 wickets. Markram at the non-strikers on 31, and Keshav Maharaj on strike.
Outside the off stump, Maharaj covers up, pushes it straight to the man at short extra cover. The batsmen don't have a chance of running because the Aussies have been very, very agile on the field. They've been fielding superbly, bowling in the right areas, and I'm sure the Aussie coach Justin Langer will be all smiles because this is something that they never expected. They never expected to get into the South African batting and have Keshav Maharaj come and bat in the 15th over. The next delivery from Cummings. Maharaj opens the face of the bat, tries to run it down to back of the point. There was an overthrow, and there could be trouble here. Yes, there is trouble. Now, what's happening? Now, that was an overthrow, and if the batsman decided to run, there should have been a specific call. So, another wicket down. Absolutely. I mean, it's a carnage here as they lose the 7th wicket, and 83 runs for the loss of 7 wickets. Maharaj has to go back to the hutch without scoring. Keshav Maharaj will be disappointed, out for naught, and I'll tell you, South Africa unfortunately have got themselves into a muddle because they were under tremendous pressure, I reckon, when inroads were made by the Aussie seamers up front. In fact, Hazelwood started the rot. I mean, he bowled the right line and length, bowled in the 6 meter mark, did swing it slightly. Obviously, the Kookaburra does move both ways, and the Proteas, Bavuma and Quinton de Kock were very tentative, and they were trying to reach for the ball, and so there started the collapse. So 83 runs for the loss of 7 wickets. I'm sorry, 6 wickets is not what the doctor ordered for. I'm sorry, it's 7 wickets. I get my maths even wrong because I'm all excited here the way that the Aussies are dishing out their cricket. So Rabada is out in the center and he can use the long handle, in all honesty. Kagisko Rabada is at the wickets, the left-hander taking guard from umpire Gul. 14.3 overs have gone. I know there are so many supporters around the world and even in Sri Lanka who are very pro-Proteas, and rightly so because they've been great ambassadors of the game of cricket, just like the Australians. But when you hear the scorecard 83 for 7, I reckon you'll be very, very unhappy. Well, Markham is at the non-strikers and he's batting on 31, and it is absolute carnage. I mean, I just can't understand as to how off and overthrow you just don't get your calling right, and you can't do that with these agile Australian fielders. So that's how Keshav Maharaj had to leave without scoring. 7 wickets down if you've joined our live coverage here on Sri Lanka Broadcasting Corporation. 83 for 7 South Africa put into bat as a short delay out in the centre. I think it's now all settled. Rabada is ready to take strike. A lot will depend on him when he starts bowling for South Africa. They'll have to bowl very well because the Aussies have a very strong batting lineup. Pat Cummings runs in and bowls, try for short of length, and a very good carry to the wicket keeper. Now this is good sign. It's really a fascinating I would say display of both seam and spin bowling in Abu Dhabi by the mighty Aussies. Rabada on strike is still to open his account. Markram is on 31 of 30 deliveries. I'm afraid to say the rest of the batters did not impress. Got in there, but most of them were completely undone by some very good bowling by the Australians. Cummings into Rabada, short delivery, and that plugged straight into his helmet. Now, will he go for a medical check? We'll have to wait and see. Now, the latest in cricket is when you do get a ball hit on your helmet, you go through the process called the concussion test. This is all in modern day cricket, and that's a good thing. And as I made mention, that's exactly what's happening. The physio is out there. They'll ask him a few questions like, what's your name? Where are you? How many runs have you scored? Or something like that. And if you could answer in the affirmative, then they feel you're good. Because generally when you do have a rate of concussion, speaking to medical experts, they say your mind just goes off where you are, and that's what they normally assess when you do get a ball onto your helmet. It's a good thing for cricket though.
The final ball of the 14th over, going into the 15th over coming up as Pat Cummins runs in and bowls to Rabada. That's try foot short of length, and Rabada onto the back foot, pushing it very straight with a straight bat. Correct thing to do to the man at short extra cover, and that does mark the end of 15 overs. 83 for 7, South Africa. අපේ කොල්ලන්ට ලංකාවේ අපේ ජාතික පැතුම් මෙත් කරන ඩයනෝ ගොවි මහතුනේ ඔබට ට්‍රැක්ටර් රථයක් ත්‍රිරෝද රථයක් යතුරු පැදියක් ලොරි රථයක් හෝ මෝටර් කාර්යයක් උරුම නම් ඔබ අප වෙත තබන විශ්වාසය එලෙසින්ම රකින්නෙමු. අපි කෘෂිකාර්මික හා ගොවි ජන රක්ෂණ මණ්ඩලයයි. ආකර්ශනීය පොලිස් සහ විනිමය අනුපාතයට ඇතුළුව සියලුම මූල්‍ය සහ මූල්‍ය නොවන අපනයන සේවා දැන් එකම වහලක් යට. BOC Export Circle ලංකා බැංකුවෙන්. ජැක්පොට් එක නිතර දිනයි මෙන්න කැටේ. එහෙනම් ඕන් ගත්ත ටිකට් එකක් ජයයි මෙපා පොටේ. වැඩියෙන් දිනා දෙන හින්දම වැඩි දෙනෙක් වැඩියෙන් ගන්න ලග්න වාසනාව. වාසනාවේ සුබ ලකුණ. දැන් නව පන්දුවාරයක් SLT මොබිටෙල් පුළුල්තම ආවරණයක් සහිත වේගවත්ම මොබයිල් 4G ජාලය අදම සබඳතාවය ලබා ගන්න. SLT මොබිටෙල් එකම එක සබඳියාව. 16 වන පන්දුවාරය නොයසනම් ඇඩම් සම්පාගේ සිවුන පන්දුවාරයි ආරම්භ කරන්නේ. සම්පා මේ වන විට කඩලු දෙකක් දවා ගන්නට සමත් වෙනවා. ඉතාමත් හොඳින් පන්දු යවනවා ඕස්ට්‍රේලියානු සියලුම පන්දු යවන්නන්. කඩලු ලබා ගත්තේ නැත්තේ මේ වන විට මිචෙල් ස්ට්‍රක් පමණයි. නමුත් මිචෙල් ස්ට්‍රක් හොඳ පීඩනයක් එල්ල කළා තරගය ආරම්භයේ පටන්න. රබාඩා සුදනම් මොහොතේට වමත් පිටිකරුවා ආරක්ෂාකාරීව පන්දුව පිළිගන්නවා. මැද ඉන්න කෙලින් පත් වී මැද ඉන්න වෙතට පැමිණෙන පන්දුව එතරම් දඟ කැවීමක් දක්න ලැබෙන්නේ නැහැ සම්පාගෙන්. සම්පා පුංචි වෙනස්කම් කරන්නේ පන්දුව තුල. ඒ හඳුනා ගැනීමේ ගැටලුව දක්වන අප්‍රිකාවට. ඊළඟ පන්දුව පෙර පරිදිමයි මැද ඉන්න කෙලින් පන්දුව පත්වද්දී යොමු කරනවා. පන්දුව ලොං ඔන් කලාපයට එක ලකුණක් ලබා ගැනීමේ හැකියාව 85 වන ලකුණ දකුණු අප්‍රිකානු ඉනිමේ. මේ අවසන් පන්දුවර පහේදී ලබා ගන්නා ලකුණු සංඛ්‍යාව සහ මිද වැටෙන කඩලු සංඛ්‍යාව තරගයේ තීරණයට බෙහෙවින්ම බලපාන සාධකයක් කරනවා අනිවාර්යයි. මක්‍රම් අංක 4 පිටිකරවා විදිහටයි පිටිට පියුස්සුනේ. ඔහු තාමත් කඩුල්ලේ. පිටිනේ තරම පිටින් පත් වෙන පන්දුව ස්ක්වයර් කට් පහර. නමුත් පොයින්ට් ක්‍රීඩකයා පසු කර යන්නට පහරේ වේගවත් භාවයත් ඒ වගේම ස්ථානගත කිරීමත් ප්‍රමාණවත් නැහැ. ඕස්ට්‍රේලියානු නායකයා ඒරන් ෆ්‍රින්ච් සියලුම පන්දු රකින්නන නිවැරදි ස්ථානයේ ස්ථානගත කර තිබෙනවා. ඊළඟ පන්දු පායින ක්ලින් පත්වද්දී යොමු කරනවා මිඩ් විකට් කලාපයට. එක ලකුණයි දෙවන ලකුණ ලබා ගන්නට අවස්ථාවක් නැහැ. මේ ඉනිම තුල දකුණු අප්‍රිකානු පිටිකරුවන්ට ලකුණු දෙකක් ලබා ගන්න තිබුණ අවස්ථාව බොහොම අඩුයි. පිටිය සකසා තිබෙන්නේ දකුණු අප්‍රිකානු පිටිකරුවා සහ තමන්ගේ පන්දු යවන්නා පිළිබඳව නිසි අවබෝධයක් ඇතිව මුල් පන්දු වාර කිහිපය තුළදී පන්දු රකින්නන් අතරින් පන්දු යොමු කරන්නට හැකියාවක් උදා වුණත් ඉන්පසුව ඒ හැකියාව උදා කරගන්නේ නැහැ දකුණු අප්‍රිකානු පිටිකරුවන්. සම්පා ගුණට මුසු කළ එව් පන්දුව යෝකර් පන්දුවක් ලෙසින් රබාඩා ඉදිරියේ පත්වන්නේ. ආරක්ෂාකාරීව පන්දුව පිළිගනිමින් යොමු කරන්නට උත්සාහ කරන නමුත් ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් නැහැ. ලකුණ 6යි කඩලු 7යි පන්දුව 16ක් නිමයි. අපේ කොල්ලන්ට ලංකාවේ අපේ ජාතික පැතුම් මෙත් කරන ඩයනෝ පාසලට යන්නේ කුසලතා පිරිසිසු දරුවන්ගේ ආත්ම ශක්තිය වඩවන්න. මංජි අපි හදන්නේ බිස්කට් විතරක් නෙමෙයි. සම්පත් බැංකුවේ සම්පත් විශ්ව දැන් ගෙදරිදන්ම සක්‍රිය කරගන්න. ගිණුම් විවෘත කරන්න සල්ලි යවන්න වගේම බිල්පත් ගෙවීම ඇතුළු ඕනෑම ගණදෙනුවක් ඕනෑම තැනක ඉඳන් ඔබේ විදිහට කරගන්න. sampathvishwa.com වෙත පිවිස දැන්ම ලියාපදිංචි වන්න. මගේ විශ්ව මගේ බැංකුව. හැම දවසකටම අතිරේකයක්. දවස් 6ට අතිරේක 6ක්. කියවන්න දේවල් වැඩියෙන්ම තියෙන ශ්‍රී ලංකාවේ අංක 1 ජාතික පුවත්පත. දිනමින සෑම නිවසකම තිබිය යුතු දිනපතා පත්තරය. දිනමින ටයන් ලංකායනු ශ්‍රී ලංකාවේ GI පයිප් නිෂ්පාදනයේ පුරෝගාමී වන අතර අතවන විට විවිධ අවශ්‍යතාවන් මත විවිධ පරාසයන්ගෙන් පුළුල්ව නිෂ්පාදන කටයුතු සිදු කරනු ලබයි. ටයන් ලංකා ඔබ සැමගේ ශක්තියේ විශ්වාසය වෙනුවෙන් නිබඳවම කැපවී සිටී. දැන් නව පන්දුවාරයක් ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුදුම
ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT Mobitel Fiber දේශීය ෆයිබර් බලවේගය. නව පන්දුවාරය ආරම්භ කරමින් හේසල්වුඩ් එව් පළමු පන්දුවට ලකුණු 6ක් ලබා ගන්නට සමත් වෙනවා මාක්‍රම්ගේ පිත්තෙන් මිඩ් විකට් කලාපයේ සීමාවෙන් ඔබට පන්දුව ගෝන සිසාරා ඇදිගේ ලකුණු 6ක් මාක්‍රම් පන්දු 34ක් තුල ලකුණු 39ක් ලබාගෙන මේ වන විට ලකුණු ලබා ගැනීමට එතරම් උත්සාහ කළේ නැහැ. කඩුලේ රැඳී සිටීමට උත්සාහ කළේ. පන්දු 33කින් ලකුණු 33ක් ලබාගෙන සිටියේ. නමුත් ඔහුගේ T20 තරඟ රටාව තුල පන්දු 100කට ලකුණු 147ක සාමාන්‍යයක් රඳවාගෙන තිබෙනවා. ලකුණු ලබා ගැනීමේ වේගය මත අද තමාගේ අනෙක් තන්තේ පිළිකරුවන් බිඳ වැටෙද්දී කඩුළු බිඳ වැටෙද්දී ඔහුට සිදු වෙන අවස්ථාව වන්නට ඊළඟ පන්දුව මක්රන්ට වයිට් පන්දුවක් ලෙසින් සටහන් වේවි. බොහෝ විටක වයිට් පන්දුවක් පිටින් තාමත් ඈතින් ඇදී ගියේ. ලකුණු 6ක් ලබා ගත්තාට පසුව වෙනසක් කරන්නට උත්සාහ කරේ හේසල්වුඩ්. ඉතාමත් හොඳින් පන්දු යවුවා. මේ පන්දු වාරේ මක්‍රම් උත්සාහ කරන්නේ ලකුණු ලබා ගැනීමේ වේගය වැඩි කරන්නට. ඔහු මතයි ඒ වගකීම පැවරී තිබෙන්නේ නන්දරව පිටිකරුවෙක් ලෙස. ඊළඟ පන්දුව ඩ්‍රයිව් පාරක් කෙල කරන උත්සාහ කළේ එස්ට්‍රා කවර් කලාපෙට. නමුත් පිටේ ඇතුළත අග්‍රී වදින පන්දුව මිඩෝන් කලාපෙට ඇදී ඉන්නේ. එක ලකුණක් ලබා ගැනීමේ හැකියාව. ඒ සමගින්ම ලකුණු සංඛ්‍යාව ලකුණු 94යි. කඩලු 4කට දකුණු අප්‍රිකාව. හෙසල්වුඩ් තමාගේ සිවන පන්දු වාරේ ක්‍රියාත්මක කරන්නේ ලකුණු 15ක් පමණයි ලබා දී තිබෙන්නේ. කඩලු දෙකක් දවා ගන්නට සමත් වුණා. ඔහුට එරෙහිවයි දෙවන්ත 6 පාරක් කෙල කළේ මක්‍රම්. ඊළඟ පන්දුව රබාඩා ආරක්ෂාකාරී 15ක් තනතිල තුල්දීම පන්දුව රැක ගන්නවා හෙසල්වුඩ්. අදවසේ ඔහුගේ ප්‍රථම පන්දු වාරයේදී සහ දෙවන පන්දු වාරයේ ප්‍රථම පන්දුවලදී කඩුළු දවා ගන්නට සමත් වුණා. දකුණු අප්‍රිකානු බෙදවැටීම ආරම්භ කරන්නේ ග්ලෙන් මැක්ස්වෙල්ගේ විසින් පළමු කඩුල දවා ගැනීම සමග ටෙම්බා බවුමාව ඊළඟ පන්දුව පිටින් තරම පිටතින් ඩ්‍රයිව් පහර සාර්ථකයි. වේගයෙන් ඇදී යනවා මිඩ් ඔෆ් කලාපයේ හරහා. රැක ගන්නට කිසිම ක්‍රීඩකෙක් නැහැ. ලොං ඔෆ් කලාපයෙන් ලකුණු 4ක් එක් වෙනවා. රබාඩයි තමත් හොඳින් පන්දුව තෝරා ගනිමින් යමු කර 5කින් මේ පන්දු වාරය තුල මේ වනිට 6 පාරක් 4 පාරක් සමගින් ලකුණු 10කට වඩා වැඩි ලකුණු සංඛ්‍යාවක් එක් කර ගන්නට සමත් තිබෙනවා. 10 11 12ක් ලකුණු සාර්ථක දකුණු අප්‍රිකානු පිටිකරුවන් මේ පන්දු වාරය තුල. රබාඩා සූදානම් හොඳ දෙන්නට හෙසල්වුඩ් දකුණත් වේග පන්දු යවන්න. එවර ආවරණය වෙතයි පන්දුව. පා ඉන්නට පිටතින් හානියක් නැහැ. කුමක් හෝ කරන්නට උත්සාහ කරනවා ඔහු. තවගේ අවසන් පන්දු වාරයේදී තමයි දැඩි ප්‍රහාරයකට ලක්ුණේ. නොසීනම් ඔහු ලකුණු 7ක් පමණයි ලබා දී තිබුණේ පළමු පන්දු වාර 3 තුල. මක්‍රම් අන්තිය ආරක්ෂා කර ගනිවි බොහෝ විට අවසන් පන්දුවේදී රබාඩාට මේ පන්දුවේදී ලකුණු 4ක් 6ක් ලබා ගන්නට අවස්ථාවක් උදා වුණොත් ඊළඟ පන්දු වාරේ මුල්ම පන්දුවේ සිට මොහොත දෙට මක්‍රම්ට අවස්ථාව. ඊළඟ පන්දුව ආරක්ෂාකාරය පිළිගන්නේ ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් නැහැ. 17 වන පන්දු වාරේ නිමාවේදී ලකුණු 98යි කඩලු 7යි. අපේ කොල්ලන්ට ලංකා සම්පත් විශ්ව දැන් ගෙදරිදන්ම සක්‍රිය කරගන්න. ගිණුම් විවෘත කරන්න, සල්ලි යවන්න වගේම බිල්පත් ගෙවීම ඇතුළු ඕනෑම ගණදෙනුවක් ඕනෑම තැනක ඉඳන් ඔබේ විදිහට කරගන්න. sampathvishwa.com වෙත පිවිස දැන්ම ලියාපදිංචි වන්න. මගේ විශ්ව මගේ බැංකුව. හැම දවසකටම අතිරේකයක්. දවස් 6ට අතිරේක 6ක්. කියවන්න දේවල් වැඩියෙන්ම තියෙන ශ්‍රී ලංකාවේ අංක 1 ජාතික පුවත්පත දිනමින. සෑම නිවසකම තිබිය යුතු දිනපතා පත්තරය. දිනමින. මංචිටිකිරි මාරි කිව්වම ලංකාවම දන්න රසවත් බිස්කට් එකක්. මංචිටිකිරි ශිෂ්‍යාධාර ලංකාව මේ හැටි නොදන්න සුවිශේෂ ව්‍යාපෘතියක්. මංචි අපි හදන්නේ බිස්කට් විතරක් නෙමෙයි. දැන් නව පන්දුවාරයක්. ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ
ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT මොබිටෙල් ෆයිබර් දේශීය ෆයිබර් බලවේගය. මිචෙල් ස්ට්‍රාක් කැඳවන පන්දුවේම සඳහා 18 වන පන්දු වාරය. මිචෙල් ස්ට්‍රාක් ඉවර කඩුල වටා පැමිණෙමින් මාක්‍රන් මෙහලින් පන්දුව යොමු කරන්නේ රැක ගන්නට ක්‍රීඩකෙක් ඈත අන්තයේ 4 සීමාව අසල මිඩ් විකට් කලාපයේ රැක ගැනීමත් සමගින් 8 වන කඩුල්ලේ බිඳ වැටීම දකුණු අප්‍රිකාවේ ලකුණු 98ක් වෙත විදී මුල් ලකුණු සංඛ්‍යාව මාක්‍රම් ලකුණු ලබා ගැනීමේ වේගය වැඩි කරන්න උත්සාහ කරු ක්‍රීඩකයා පිටිකරුවා ලකුණු 40කට පිටින් ඉවත් වෙනවා. ලකුණු 98යි කඩලු 7යි ලකුණු 98යි කඩලු 7යි මේ වන විට ලකුණු කඩලු 8යි ලකුණු 98කට මාක්‍රම් මේ දක්වා ඉතාමත් හොඳින් ක්‍රීඩා කරමින් සිටි පිටිකරුවා දවා ගන්නට සමත් වෙනවා මිචෙල් ස්ට්‍රාක්. දැන් අද තරගයේදී පන්දය ඕස්ට්‍රේලියාවේ සියලුම පන්දු යවන්නන් අවම වශයෙන් එක් කඩුල්ලක් හෝ දවා ගන්නට සමත් වුණා. ස්ට්‍රාක්ට පමණයි කඩුල්ලක් නොතිබුණේ. නමුත් ඔහුගේ තුන්වන පන්දු වාරයේදී ඒ කඩුල්ල දවා ගන්නට සමත් වුණා. මිචෙල් ස්ට්‍රාක් ලකුණු 19ක් ලබා දී තිබෙනවා මේ පන්දු වාර දෙකයි එක් පන්දුවක් තුල. ඒ නිසා තමයි ඔහු අවසානයේදී කැඳවන්නට තීරණය කරන්නේ ඕස්ට්‍රේලියානු නායකයා. අඩු ලකුණු සංඛ්‍යාවක් ලබා දුන් පන්දු යවන්නන්ගෙන් වැඩි දායකත්වයක් ලබා ගත්තා තරගයේ මැද භාගය තුල. 18 වන පන්දු වාරයත් 20 වන පන්දු වාරත් නිතනින්ම යොමු කරાવી මිචෙල් ස්ට්‍රාක්. ජොස් හේසල්වුඩ් පන්දු වාර 4 නිමා කළේ ලකුණු 19කට කඩලු 4ක් දවා ගන්නට සමත් වුණා. දකුණු අප්‍රිකාවේ තරගයේ ජයග්‍රහණයේ බලාපොරොත්තු පිළිබඳව යම් ආකාරයක ගැටලුවක් නොජේ නව පිටිකරුවා රබාඩා සූදානම්. පිටේ නිකලින්පත් වන පන්දු ඉදිරිපාදයේ ආරක්ෂාකාරී ඩ්‍රයිව් පහරක් කෙල කරන්නේ. නමුත් ලකුණකට අවස්ථාවක් උදාවන්නේ නැහැ. මිචෙල් ස්ට්‍රාක් ඉතමත් හොඳින් පන්දුව යොමු කළා මිඩ් විකට් කලාපයට. නමුත් ඈත අන්තයේ ග්ලෙන් මැක්ස්වෙල් රඳවා තිබුණා උඩ පන්දුවක් කොයිම මොහොතක හෝ පැමිණෙන විට එය සුරැකිව රැක ගැනීම සඳහා ඕස්ට්‍රේලියානු නායකයා සූදානම්. රබාඩා මුහුණ දෙන්නට ස්ට්‍රාක්ට. මිචෙල් ස්ට්‍රාක් වර වේගෙන් පන්දුව. නමුත් ෂෝට් මිඩ් විකට් පන්දු රකින්නෙක්. ප්‍රතිකරුවා පහර එල්ල කරන තැන පහර ආවරණයට පන්දු රකින්නන් යොදවමින් පන්දු යවන රකින්නන් 9 දෙනා කඩු රකින්නා සහ පන්දු යවන්න ඇරුණහම ඉතාමත් හොඳින් ස්ථානගත කර තිබෙනවා ඕස්ට්‍රේලියානු නායකයා ඒරන් ෆ්‍රින්ච්. ලකුණු ලබා ගැනීමේ අවස්ථාව අහුරාලන්නට මිචෙල් ස්ට්‍රාක් ලකුණු 19ට එක් කඩුල්ලයි. ග්ලෙන් මැක්ස්වෙල් ලකුණු 24ට එක් කඩුල්ලයි. ස්ට්‍රාක් තිබෙනවා ඊළඟ පන්දුව වමත් වේග පන්දු යවන්න ඩ්‍රයිව් පහරකට උත්සාහය සාර්ථක වන්නේ නැහැ. පන්දුව කෙලිම කඩු රකින්න මැතිව් වෙඩ් අතේ. ජොස් හේසල්වුඩ් පන්දුවර 4යි ලකුණු 19කට කඩලු 2යි. පැට් කමින්ස් පන්දුවර 3යි ලකුණු 14යි එක් කඩුල්ලයි. ඇඩම් සම්පා පන්දුවර 4යි ලකුණු 21යි කඩලු 2යි. අවසන් පන්දුවර 3යි ක්‍රියාත්මක වන්නේ පැට් කමින්ස් සහ මිචෙල් ස්ට්‍රාක් තමගේ යුතුයකම ඉටු කරાવી මේ පන්දුවර කිහිපය තුල ඕස්ට්‍රේලියාව වෙනුවෙන්. ස්ට්‍රාක් සූදානම්. මිලක පන්දුව රයි පහර එවර ඉහළින් පන්දුවේ ඇදී යන්නේ උඩ පන්දුවක් ලෙසින් රැක ගන්නට අවස්ථාවක් නැහැ. එක්වර බිම් පතිතු පසුවයි ඩීප් එක්ස්ට්‍රා කවර් කලාපේ පන්දු රකින්නා පන්දුව රැකගන්නේ. ඩොට් බෝල්ස් නොමෙතිනම් ලකුණු ලබා නොදුන් පන්දු 50ක් වාර්තා වී තිබෙනවා. දකුණු අප්‍රිකානු ඉනිම තුල පන්දු 120යි සමස්ත ඉනිමටම තිබෙන්නේ. මේ පන්දු 120න් පන්දු 50කට ලකුණු ලබා ගන්නට දකුණු අප්‍රිකාවට හැකියාව ලැබී නැහැ. මෙයයි ඕස්ට්‍රේලියාව මේ තරගයේ මේ දක්වා ලබාගෙන තිබෙනා වූ සාර්ථකත්වයට හේතුව. අබුඩාබි ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ තම දර්ශනීය ක්‍රීඩා පිටියක් මිචෙල් ස්ට්‍රාක් ෆුල්ටොස් පන්දු ඩ්‍රයිව් පහරක් වේගයෙන් ඇදී යනවා තර්ඩ් මෑන් කලාපයට. ලකුණයි දෙවන ලකුණත් සම්පූර්ණ කරගන්නට සමත් වෙනවා. ඒ සමගින් 18 වන පන්දු වාරයේ නිමාව ලකුණු 101යි කඩලු 8යි. අපේ කොල්ලන්ට ලංකාවේ අපේ ජාතික පැතුම් එක් කරන ඩයල්
ඉහළ පොලියක් HDFC බැංකුවෙන් තැන්පත මුදල අනුව අමතර වැඩි පොලියක් සමග තෑගීම් අමතන්න 0.71 800 999 ඔබ වෙනුවෙන්ම දැන් සුවිශේෂී මෝටරසයිකල් රක්ෂණයක් ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් මෝටර් ප්ලස් රයිඩර් රුපියල් ලක්ෂය දක්වා පුද්ගල හදිසි අනතුරු ආවරණයක් රුපියල් 25000ක් දක්වා වන්දි මුදල් වැඩ කරන පැය 3කින් ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් මෝටර් ප්ලස් රයිඩර් දැන් නව පන්දුවාරයක් ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුදුම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT මොබිටෙල් ෆයිබර් දේශීය ෆයිබර් බලවේගය 19 වන පන්දුවාරයේ ආරම්භය පැට් කමින්ස් රබාඩාගේ පා ආවරණ වෙතටයි පන්දු යොමු කරන්නේ උත්සාහය ලකුණක් ලබා ගන්න නමුත් සාර්ථක වන්නේ නැහැ නොජේස් ලකුණු දෙකක් ලබාගෙන රබාඩා පවතින වේගය තුල ලකුණු ලබා ගත්තොත් ලකුණු 112ක් පමණයි ලබා ගන්නට හැකියාව උදා වන්නේ ලකුණු අප්‍රිකාවට සූදානම් පැට් කමින්ස් මීළඟ පන්දු යොමු කරන්නට දිවෙනවා විනිසුරු පසු කරමින් රබාඩාට ෆුල් ටෝස් පන්දුවක් ඉහළින්ම පන්දු පාර යොමු කරන්නේ ලකුණු දෙකකින් සෑහීමට පත්වන්නට සිදු වෙනවා ලොන් ඔන් කලාපේ හතරේ සීමා පසු කරන්නට ඉඩ නොදී පන්දුව රැගෙන බාර කරනවා ලකුණු දෙකයි ඒ ලකුණු දෙක සමගින් ලකුණු 103යි දැන් දකුණු අප්‍රිකාව ඉදිරි පන්දු වාර කිහිපය තුල ලබා ගන්න ලකුණු ප්‍රමාණය රබාඩා නිදැල්ල යන්නට හරනවා පන්දුව රබාඩාගේ හිසේ වැදුනා පන්දුව එක්වරක් මතක් කළේ ඕස්ට්‍රේලියානු ප්‍රාන්ත තරඟාවලික තුලදී පිල් හිව්ස්ගේ හිසේ පන්දුව වැදුනා ඒ පන්දුව වැදුනායින් පසුව ඔහුගේ ජීවිතෙන් මන්දි ගෙවන්නට සිදු වුණා පිල් හිව්ස්ට ඒ වගේම බංග්ලාදේශ අන්තර් ක්‍රීඩා සමාජ තරගාවලියක් තුල ඉන්දියානු ටෙස්ට් ක්‍රීඩක රාමන් ලම්බා මිලක පන්දුව පා ආවරණය වදිනේ නමුත් ලකුණක් ලබා ගැනීම හැකියාව රාමන් ලම්බා පිටිකරුවා ආසන්නයේ පන්දු රකිමින් සිටියදී පන්දුවක් හිස්සේ වැදීම නිසා ක්‍රීඩා පිටිය තුල ජීවිතක්ෂයට පත් වුණා ශ්‍රී ලංකාවේ මලික් කලස් පාසල් ක්‍රීඩා පිටිය තුල ඒ ආකාරයෙන්ම අනතුරට භාජනය වී තම ජීවිතයෙන් වන්ද ගිය ක්‍රීඩකෙක් විදිහට හඳුන්වා දීමේ හැකියාව තිබෙනවා. එනිසා ආරක්ෂාව ඉතාමත් වැදගත්. බ්‍රෑන්ඩ් සඳහන් කරපු ආකාරයට පන්දුවක් වැදුනායින් පසුව ගන්නා වූ උපක්‍රමයන් ඒ ක්‍රීඩකයා පිළිබඳව විමසා බැලීම ඉතාමත් වැදගත්. එනිසායි ඔවුන්ගේ බෞද්ධ චිකිත්සකවරයා එවෙලෙම රබාඩා සිට්තන්ට පැමිණී පිළිබඳව විමසා බැලුවේ. සෝදරම් මිලක පන්දුවට මුහුණ දෙන්නට නොජේ පිටියේ විනාශ කිරීමක් කරන්නේ ලකුණු ලබා දෙන්නට කිසිම ආකාරයක සූදානමක් නැහැ ඕස්ට්‍රේලියානු පන්දු යවන්න. කමින්ස් දිවෙනවා නොජේට තරමක් පිට ඉන්නට පිටතින් පන්දුව පත්වන්නේ කෙසේ වෙතත් කවුරු රකින්න මැති වෙබ් පන්දුව සුරකිව රැකගන්නේ නැහැ. ඒ අවසරයෙන් එක් ලකුණක් ලබා ගැනීමේ හැකියාව නොජේට අවස්ථාව උදා කර දෙනවා පන්දුවට පහර දීම සඳහා රබාඩාට 19 වන පන්දුවාරයේ අවසන් පන්දුව රබාඩා නියත වශයෙන්ම තමාගේ අන්තය ආරක්ෂා කර ගනිවි ඊළඟ පන්දුවාරයේදී පන්දුවට මුහුණ දීම සඳහා නොජේ පන්දුවට පහර දෙන වෙන විට දෙවන ස්ලිප් හී ක්‍රීඩකෙක් හඳවමින් පන්දු රැකීම සඳහා උපක්‍රමශීලීවයි පැට් කමින්ස් පන්දු අරමුණු සාර්ථක වුණේ නැහැ. ඊළඟ පන්දුව ඩ්‍රයිව් පහරක් ඉතාමත් ඉක්මනින් එක ලකුණක් සම්පූර්ණ කරගන්නවා තමාගේ අන්තය ආරක්ෂා කරගන්නවා රබාඩා ලකුණු 8ක් ලබාගෙන පන්දු 18ක් තුල නිමාවටපත් වෙනවා 19 වන පන්දුවාරය ලකුණු 106යි කඩලු 8යි අපේ පොලි සහ විනිමය අනුපාතත ඇතුළුව සියලුම මූල්‍ය සහ මූල්‍ය නොවන අපනයන සේවා දැන් එකම වහලක් යට BOC එක්ස්පෝර්ට් සර්කල් ලංකා බැංකුවෙන්
සඳුදා අඟහරුවාදා ශනිදා බදාදා බ්‍රහස්පතින්දා ශනිදා සිකුරාදා සෙනසුරාදා ශනිදා ඉරිදා දැන් ශනිදා දැන් නව තෑගි රටාවකින් සතියේ දවස් 7ම දිනුම් මතේ සංවර්ධන ලොතරැයි මණ්ඩලය දැන් නව පන්දුවාරයක් ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුදුම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT මොබිටෙල් ෆයිබර් දේශීය ෆයිබර් බලවේගය දකුණු අප්‍රිකානු ඉනිමේ අවසන් පන්දුවාරය ක්‍රියාත්මක කිරීම සඳහා සූදානම් මිචෙල් ස්ට්‍රක් තමගේ අවසන් පන්දුවාරය ඔස්ට්‍රේලියානු නායකයා තමගේ පන්දු නිල පන්දු යවන්නන් පස් දෙනාගින්ම නිසි ප්‍රයෝජනය ලබා ගත්තා. සෑම පන්දු යවන්නෙක්ම තමගේ නියමිත පන්දුවාරය ක්‍රියාත්මක කළා. රබාඩා සූදානම් මිචෙල් ස්ට්‍රක්ට මොළදීප සඳහා ලකුණු 106යි කඩලු 8යි. 20 වන පන්දුවාරය දකුණු අප්‍රිකාව පසුගිය කාලවකවානුව තුළ ඉතාමත් සාර්ථකයි ඕස්ට්‍රේලියාවට සාපේක්ෂව T20 පිටිය තුළ. නමුත් අද දිනේදී ඕස්ට්‍රේලියාව මේ වන විට දකුණු අප්‍රිකාට වඩා තරමක් ඉදිරියේ. මිචෙල් ස්ට්‍රක් මැදින් කෙලින් පත්වන පන්දුව ට්‍රයි පහරක් වේගින් පන්දුව ඇදිනවා ලොන් ඔන් කලාපයට පළමු ලකුණ දෙවන ලකුණ සම්පූර්ණ කරගන්නටයි උත්සාහය. රබාඩා තමගේ අන්තයේ තාමත් ආරක්ෂාකාරීව රැකගනිද්දී පන්දුව යොමුව සාර්ථක නැහැ. මැතිව් වෙඩ් කඩුල්ලෙන් ඉතාමත් ඈතට පන්දුව යමුනේ. ඒ අවසරයෙන් ලකුණු දෙකක් දකුණු අප්‍රිකානු ඉනිමට. ලකුණු 108යි දැන් කඩුළු 8කට. ක්‍රියාත්මක වන්නේ 20 වන පන්දුවාරය. මනරම් අබුඩාබි ක්‍රීඩා පිටිය කාන්තාරයක් මැද ඉදි වූ දර්ශනීය ක්‍රීඩා පිටියක් කොළ පැහැයෙන් ගහන පිටියක් සමගින්. නමුත් ක්‍රීඩා පිටියෙන් ඉවත තනිකරම කාන්තාරය. සූදානම් මොන දෙන්නට රබාඩා ෆුල්ටොස් පන්දුවක් ඉහළින් පන්දුව යොමු කරන්නේ ඔඩ පන්දුවක්ද ලකුණු 6ක්ද ලකුණු 6ක් එක් කර ගැනීමේ හැකියාව ලොන් ඔන් කලාපය හරහා රබඩා ක්‍රියාත්මකයි අවසන් පන්දුවාරය තුල. සෑම ලකුණක්ම එදාමත් වැදගත් ලකුණු පූර්ව ඉදිරියට රැගෙන යන්නට මේ ක්‍රීඩා පිටිය තුල දකුණු අප්‍රිකාවේ දක්ෂ තරගයක තීරණය වෙනස් කළ හැකි පන්දු යවන්නන් සිටිනවා. මේ ලකුණු සංඛ්‍යාව යම් හේකින් අභියෝගයක් වන්නටත් ඉඩ තිබෙනවා. දකුණු අප්‍රිකන් ක්‍රීඩා ලෝලීන් විශාල පිරිසක් එක්ව තිබෙනවා අබුඩාබි ක්‍රීඩා පිටියට අද විශේෂයෙන්ම අබුඩාබි දේශයේ ඩුබායි දේශයේ රැකියාවන් කරන ක්‍රීඩා ලෝලීන්ට අවස්ථාව උදා වෙනවා මේ තරගාවලියත් එක්ක එක්වන්නට. ඒ තුළ ශ්‍රී ලංකීය ඉන්දිය සහ පාකිස්තානු වැඩි පිරිසක් සිටී ඉදිරියේදී තරග නැරඹීම සඳහා පායිනර් පිටින් පන්දුව යොමුවන්නේ. එක ලකුණක් ලබා ගන්නවා රබාඩා. ඒ ලකුණ සමගින් ලකුණු සංඛ්‍යාව 115 දක්වා ඉදිරියට දකුණු අප්‍රිකානු නිමේ. දෙකක් ලකුණු 18ක් රබාඩා ලබා ගනිමින් අවසන් මොහොතේදී තමාගේ කණ්ඩායමේ බලාපොරොත්තු රඳවන්නට සමත්ව තිබෙනවා. මිචෙල් ස්ට්‍රක් එවර කඩුල්ල වටා පැමිණෙමින් නෝජේගේ කඩුල්ලයි දැවී යන්නේ පායින්න කෙලින්පත් වූ පන්දුව ඉඩ ලබා ගනිමින් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නට උත්සාහ කරේ ස්ට්‍රක් කව ක්‍රීඩකයාගේ හිසට ඉහළින් නායක එරන් ෆ්‍රින්ච් එතන යනුව 9 වන කඩුල්ලේ බිඳ වැටීම දකුණු අප්‍රිකානු නිමේ. නොචේ ලකුණු දෙකකට පිටියෙන් ඉවත් වන්නේ. ලකුණු ලබා ගැනීමේදී දකුණු අප්‍රිකානු ඉනිම වෙනුවෙන් වැඩිම ලකුණු ලාභියා බවට පත් වුණේ මක්‍රම්. ලකුණු 40ක් ලබා ගත්තා පන්දු 36ක් තුල. ටෙම්බා බවුමා ලකුණු 12යි, ක්වින්ටන් ඩි කොක් ලකුණු 7යි, රසි වෙන්ඩුසන් ලකුණු 2යි, හෙන්රික් ක්ලාසන් ලකුණු 13යි, ඩේවිඩ් මිලර් ලකුණු 16ක්, ඩ්වෙන් ප්‍රිටෝරියස් ලකුණු 1ක්, කේෂව් මහරාජ් ලකුණු ලබා ගත්තේ නැහැ. දැන් රබාඩා ලකුණු 18ක් ලබාගෙන නොදෙවි ක්‍රීඩා කරනවා. තවත් පන්දු 3ක් පමණයි ඉතිරිව තිබෙන්නේ දකුණු අප්‍රිකානු ඉනිම තුළ. නව පිතිකරු ශම්සි ටබ්ඩයිස් ශම්සි අවසන් පන්දු 3 තුළ තමත් හොඳින් ශ්‍රී ලංකා
තර්ක සංචාරයේදී කඩු ලබා ගන්නට සමත් වූ පන්දු යවන්න මමත් දඟ පන්දු යවන්න ශම්සි මොන දෙන්න සූදානම් විශේෂ ස්ට්‍රක්ටර් පිට ඉන්න කෙලින් පන්දු යොමු කරන්නේ වේගෙන් ලකුණක් ලබා ගන්නට සමත් වෙනවා පිටිකරුවාගේ පිත්තේ වදින්න නැති පන්දුව කඩු රකින්න වෙතට යන අතරවාරයේදී ඥානාන්විතව තමාගේ අන්තය මාරු කර ගන්න සමත් වෙනවා රබාඩා අවසන් පන්දුව සඳහා මුහුණ දීමට රබාඩා ඒ මොහොතේ උත්සාහ කරනවා කණ්ඩායමේ ලකුණු පුරව ඉදිරියට රැගෙන යන්නට එනිසයි ඔහු තමාගේ අන්තය මාරු කරගන්නේ රබාඩාව පිටිකරුවාගේ කඩුල්ලේදී දබා ගන්නට උත්සාහ කළා මැතු වෙට් හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉන් අනතුරු මිචෙල් ස්ට්‍රක් යොමු කරනවා රැගෙන පන්දු යවන්නාගේ කඩුල්ලට ඒ ශම්සියෝ දවා ගන්නට. නමුත් කෙසේ වෙතත් හැකියාවක් උදා වෙන්නේ නැහැ. වාසනාව රැඳෙනවා දකුණු අප්‍රිකානු පිටිකරුවන් දෙදෙනාම. අවසන් පන්දුව ඉඩ ලබා ගනිමින් ඩ්‍රයිව් පහරක් පන්දුව ඉහළින් නැදීනවා. රැක ගන්නට කිසිම ක්‍රීඩකෙක් නැහැ උඩ පන්දුවක් ලෙසින්. නමුත් ලකුණු දෙකක් සම්පූර්ණ කරගන්නදී දෙවන ලකුණේදී කඩුල්ල බිඳ දමනවා. තමත් හොඳින් යොමු කළ පන්දු යවන්නාගේ අන්තයට මිචෙල් ස්ට්‍රක් විශ්වාසවන්තව කඩුල්ල බිඳ දමනවා. විනිසුවරයා තුන්වන විනිසුවරයා වෙත යොමු කරද්දී පන්දු අර 20 නිමාවට පත්ව තිබෙන්නේ ලකුණු 117යි 18 වෙන්න ලැබෙවිද නොයසේනම් දැවී යාමක් වේවිද බොහෝ විට ආරක්ෂිතයි පිටිකරුවන් ලකුණු 118ක් එක් වේවි ලකුණු පූර්වට එවිට එසේ වුවහොතින් ලකුණු 119ක් ඕස්ට්‍රේලියාව ලබා ගත යුතුයි මේ තරගයේ ජයග්‍රහණය හිමි කර ගැනීම සඳහා පන්දු අර 20යි නිමාවට පත්වන්නේ තාමත් නොදැනුණු ක්‍රීඩකයෙක් විදිහටයි නම් වන්නේ ඒ අනුව ලකුණු 118යි දකුණු අප්‍රිකාව ලකුණු 119ක් ලබාගත යුතුයි තරගයේ ජයග්‍රහණය සඳහා ඕස්ට්‍රේලියාව. අපේ කොල්ලන්ට ලංකාවේ අපේ ජාතික පැතුම් එක් කරන ඩයලොග් ප්‍රිය ක්‍රීඩාලුවනේ හිතවතුනේ ජාතික ගුවන්විදුලියේ ජාතික ක්‍රීඩා විකාශය විෂන් FM ඔස්සේ අපි ඔබ වෙත ගෙනෙන්නේ මෙවර 2020 ලෝක කුසලාන තරඟාවලියේ මූලික වටේ තරඟ වලින් අනතුරුව සුපර් 12 දෙනාගේ එහෙම නැත්නම් සුපර් 12 රවුන්ඩ් එක ආරම්භ වුණාද තරඟයේ පළමු තරඟයේ විදිහට අද පැවැත්වෙන්නේ දකුණු අප්‍රිකාව සහ ඕස්ට්‍රේලියාව අතර තරඟයේ මුල් ඉනිම මේ වන විට අවසන් වෙලා තිබෙනවා. අපි සූදානම් ඉංග්‍රීසි බසින් තරඟයේ විස්තර සමාලෝචනයක් ඔබ වෙත ගෙනෙන්න ඒ වෙනුවෙන් බ්‍රයන් තෝමස් සූදානම්. Thank you very much indeed. Thank you for joining us on our ball-by-ball live commentary right here on Sri Lanka Broadcasting Corporation. Well, the Australian captain Adrian Finch won the toss and decided to bowl first, and there was so much of talk about as to why the Aussie captain decided to bowl first on this Abu Dhabi track. But I think he's proved most of the critics wrong, because they have done a sterling job getting the South Africans to just 118 runs for the loss of 9 wickets in their allotted 20 overs, which is absolutely a sterling performance by the Australians. The Proteas were on the back foot from the word go, and none of the Australian batsmen, barring Aiden Markram, who got 40, the rest were in all sorts of troubles, got themselves into a tangle, because the bowling by the Australians were absolutely spot on. They bowled in the 6-meter mark, back of a length, hit the deck hard. That's what the seamers did, and they really put so much pressure on top batsmen like Bauma and Quinton de Kock, and that started the dent, in fact. Well, Adrian Markram, I thought, was batting on a different pitch. He made a super 40, and of course Temba Bauma will still be banging himself as to why he went across a delivery that was pitched on the middle stump from Glenn Maxwell for his 12. Henrik Larsson 13, David Miller 16. David Miller there again guilty, playing across the line of a straight delivery, a quicker one that was bowled by leggy Adam Zampa for 16 when he was looking good. And like I made mention on commentary, it was Rabada, the man, the fast bowler with a long handle, who ultimately brought some sort of sanity into the South African batting by scoring 19 runs. So the South Africans are 118 for 9 wickets in their allotted 20 overs.
The pick of the bowlers, though, everyone chipped in all honesty. Mitchell Stark was slightly expensive, two wickets for 38 runs. Maxwell 1 for 24, Hazelwood 2 for 19, Pat Cummins 1 for 17, Ripley's, believe it or not, Adam Zampa 2 for 21. So just a reminder of the scores yet again in the Super 12, the first game. South Africa 118 for the loss of 9 wickets in their allotted 20 overs. They'll need Aussies will need 119 runs to win this game. It's over to Saifuddin for a Tamil summary. Thank you, Brian Thomas. இப்பொழுது இந்த சூப்பர் 12 அதாவது 12 அணிகளுக்கு இடையிலான ஐசிசி உலகக்கிண்ண போட்டித் தொடரின் முதலாவது ஆட்டம் இப்பொழுது ஆரம்பமாக இருக்கின்றது. அதாவது 12 அணிகள் தெரிவு செய்யப்பட்டதன் பின்னர் இந்த முதலாவது ஆட்டம் தென்னாப்பிரிக்க மற்றும் ஆஸ்திரேலியா அணிகளுக்கு இடையில் ஆரம்பமாக இருக்கின்றது. இந்த தென்னாப்பிரிக்க ஆஸ்திரேலியா அணிகளுக்கு இடையிலான ஆட்டம் அபுதாபியில் ஆரம்பமாகும் போது நாணய சூழ்ச்சியில் வெற்றி பெற்ற ஆஸ்திரேலியா அணியின் தலைவர் ஆரன் ஃபின்ச் முதலில் தென்னாப்பிரிக்க அணியை துடுப்படுத்த அழைத்தார். அதற்கிணங்க தென்னாப்பிரிக்க அணி மிகவும் அவதானமாக ஆடினாலும் அவர்கள் அதிகப்படியான ஓட்டங்களை குவிக்க முடியவில்லை. 9 விக்கெட்டுகளை இழந்து மொத்தம் 118 ஓட்டங்களை மட்டுமே பெற்றனர் 20 ஓவர்கள் நிறைவில். குறிப்பாக அணியின் தலைவர் ஆரம்ப துடுப்பாட்ட வீரர் டெம்பா மிகவும் அபாரமான முறையில் அவர் போல் செய்யப்பட்டார் மேக்ஸ்வெலினால் 12 ஓட்டங்களுக்கு. அதனைத் தொடர்ந்து ஒன்றன் பின் ஒன்றாக விக்கெட் விழ ஆரம்பித்தது. இருந்தாலும் அணியின் தென்னாப்பிரிக்க அணியின் விக்கெட் காப்பாளர் குவாண்டன் மிகவும் நின்று ஆடக்கூடிய ஒரு நல்ல ஒரு துடுப்பாட்ட வீரர். அவர் இன்று அவரால் பிரகாசிக்க முடியவில்லை. ஆஸ்திரேலிய அணியின் பந்து வீச்சுக்கு எதிரே 7 ஓட்டங்களை மட்டுமே அவர் பெற்றிருந்தார். இந்த 7 ஓட்டங்களை பெற்ற நிலையில் ஹசல்வுடின் பந்திற்கு அடிக்க முனைந்த போது அவர் போல் செய்யப்பட்டு ஆட்டமிழந்து சென்றதை குறிப்பிடத்தக்கது. அதனைத் தொடர்ந்து ஆட்டமிழந்தார் துசான். இவர் 2 ஓட்டங்களை பெற்ற நிலையில் ஆட்டமிழந்து சென்றார். வேடம் பிடிகொடுத்து ஆஸ்திரேலிய அணியின் விக்கெட் காப்பாளரிடம் பிடிகொடுத்து ஹசல்வுடின் பந்திற்கு அடிக்க முனைந்த போது அவர் பிடிகொடுத்து விக்கெட் காப்பாளரிடம் பிடிகொடுத்து அவர் ஆட்டமிழந்தது குறிப்பிடத்தக்கது. ஆனால் மாக்கரம் மிகவும் சிறப்பாக ஆடினார். 40 ஓட்டங்களை அவர் சிறப்பாக ஆடி பெற்றது குறிப்பிடத்தக்கது. அதாவது தென்னாப்பிரிக்க அணியில் கூடுதலான ஓட்டங்கள் 40 பெற்றவர் மாக்கரம் தான். அவர் இந்த 40 ஓட்டங்களை பெற்ற நிலையில் மைக்கேல் ஸ்டாக்கின் பந்துக்கு அடிக்க முனைந்த போது மேக்ஸ்வெல்லிடம் பிடியெடுத்து உயர வந்த பந்து மிகவும் இலகுவாக பிடியெடுத்து அவரை ஆட்டமிழக்க செய்திருக்கிறார்கள். அது ஆஸ்திரேலிய அணிக்கு கிடைத்த வெற்றி என்றுதான் குறிப்பிட வேண்டும். ஏனென்றால் அவர் நின்று மிகவும் அவதானமாக ஆடிக்கொண்டிருக்கையிலேயே அவருடைய விக்கெட் வீழ்த்தப்பட்டது. ஹென்ரிச் ஆட்டமிழந்தார். 13 ஓட்டங்களை மட்டுமே பெற்ற நிலையில் கமின்ஸின் பந்திற்கு அடிக்க முனைந்த போது ஸ்மித்திடம் பிடிகொடுத்து அவர் ஆட்டமிழந்தார். டேவிட் மில்லர் மிகவும் அபாரமாக அவதானமாக ஆடக்கூடிய ஒரு சகலதுறை ஆட்டக்காரர். ஆனால் அவர் கூட 16 ஓட்டங்களை மட்டுமே பெற்ற நிலையில் ஜம்பாவின் பந்திற்கு LBW முறையில் ஆட்டமிழந்தது குறிப்பிடத்தக்கது. அது மட்டுமல்ல, பிரிட்டோரியஸ் ஒரு எதிர்பார்க்காத ஒரு ஆட்டமிழப்பு. அவர் என்ன செய்தார் என்பதை எங்களுக்கும் புரியவில்லை. அந்த அளவுக்கு வந்த பந்தை மெதுவாக தட்டி ஆட முனைந்தார். ஜம்பாவின் பந்தை விக்கெட் காப்பாளர் இலகுவாக பாய்ந்து பிடியெடுத்து அவருடைய விக்கெட்டும் வீழ்ந்தது. 1 ஓட்டங்களை மட்டுமே பெற்ற நிலையில் பிரிட்டோரியஸ் ஆட்டமிழந்து சென்றார். அதனைத் தொடர்ந்து மகாராஜ் ஓட்டம் பெறாத நிலையில் ரன் அவுட் செய்யப்பட்டார். மேக்ஸ்வெல் மற்றும் விக்கெட் காப்பாளர் வேட் இருவரினாலும் ரன் அவுட் செய்யப்பட்டார். அதனைத் தொடர்ந்து ரபாடா இவர் ஆட்டம் இழக்காமல் 19 ஓட்டங்களை பெற்றிருந்தது குறிப்பிடத்தக்கது. இறுதி வரை ஆடினார். நாஜ் 2 ஓட்டங்களை மட்டுமே பெற்ற நிலையில் ஸ்டாக்கின் பந்துக்கு அடிக்க முனைந்த போது அணியின் தலைவர் ஃபின்ச்சிடம் பிடிகொடுத்து அவர் ஆட்டமிழந்து சென்றது குறிப்பிடத்தக்கது. ஷம்சி பருத்த வீரர், ஆனால் அவர் கூட வேகமாக ஓடினார். ஆனால் ஓட்டம் எதையும் பெறவில்லை. தன்னோடு ஆடிக்கொண்டிருந்த ரபாடாவோடு இணைந்து ஓட்டங்களை பெறுவதற்கு அவர் துணை புரிந்தார். உதிரிகள் மொத்தம் 6 வழங்கப்பட்டன. மொத்தமாக 118 ஓட்டங்களை 20 ஓவர்கள் நிறைவில் தென்னாப்பிரிக்க அணி பெற்றிருக்கின்றது 9 விக்கெட்டுகளை இழந்த நிலையில். பந்துவீச்சை பார்க்கும்போது உண்மையில் ஆஸ்திரேலிய அணியில் அனைவருமே விக்கெட்டுகளை கைப்பற்றினார்கள். மிச்சல் ஸ்டாக் 4 ஓவர்கள் பந்து வீசி 32 ஓட்டங்களை கொடுத்து 2 விக்கெட்டுகளை கைப்பற்றினார். கிளென் மேக்ஸ்வெல் 4 ஓவர்கள் பந்து வீசி 24 ஓட்டங்களை கொடுத்து 1 விக்கெட்டை கைப்பற்றினார். ஹெசல்வுட் 4 ஓவர்கள் பந்து வீசி 1 ஓட்டமற்ற ஓவர் 19 ஓட்டங்களை கொடுத்து 2 விக்கெட்டுகளை கைப்பற்றினார். கமின்ஸ் அவர் கூட ஒரு விக்கெட்டை கைப்பற்றினார். 4 ஓவர்கள் பந்து வீசி 17 ஓட்டங்களை கொடுத்து. அதே போன்று அடம் ஜம்பா சிறப்பாக பந்து வீசினார். 4 ஓவர்கள் பந்து வீசி 21 ஓட்டங்களை கொடுத்து 2 விக்கெட்டுகளை அவர் கைப்பற்றியது இங்கே குறிப்பிடத்தக்கது. பொறுத்திருந்து பார்ப்போம். இன்றைய இந்த
முதலாவது போட்டியில் இந்த இரு அணிகளிலும் நான் நினைக்கின்றேன் ஆஸ்திரேலிய அணி 15 ஓவர்களில் இந்த இலக்கை எய்துவிடும் என்ற ஒரு எதிர்பார்ப்பு இருக்கின்றது. 119 ஓட்டங்கள் என்பது அவர்களுக்கு ஒரு இலகுவான இலக்கு. இருந்தாலும் கிரிக்கெட் ஆட்டம் என்பதால் அபுதாபி மைதானத்தில் எவ்வாறு இவர்கள் ஆடப் போகின்றார்கள் என்பதை பொறுத்திருந்தால் பார்க்க வேண்டும். தொடர்ந்து ஆட்டம் மாறமாயிருக்கிறது. உங்களை அழைக்கின்றோம் தொடர்ந்து වරණිකාக ඉඳුර. නන්රි ශයමුදීන් දමිල බසින් වගේම ජාත්‍යන්තර බසින් බ්‍රයින් තෝමස් සිංහල බසින් විස්තර විචාරය ගෙනවා. දර්ශන මල්දනීය මෙයාකාරයෙන් පන්දුවෙන් පන්දුව සජීව තරඟ තොරතුරු අපි ඔබ වෙත ගෙනෙන්නේ ජාතික ක්‍රීඩා විකාශය ජාතික ගුවන් විදුලියෙන් විෂන් FM ඔස්සේ මේ තරඟ තොරතුරු ඔබ වෙත ගෙනෙන්නේ. මේ තරඟ තොරතුරු ඔබ වෙත ගෙනීමේදී බොහෝ පිරිසක් මූලිකත්වයේ වගේම අධීක්ෂණය කරනවා මේ තරඟය පිළිබඳව. විශේෂයෙන් සභාපති හඩ්සන් සමරසිංහ මහත්මයා මතක් කරනවා මේ වෙලාවේ අධ්‍යක්ෂ ජනරාල් චන්ද්‍රපාල ලියනගේ අධ්‍යක්ෂ ප්‍රවෘත්තිකාලීන හා ක්‍රීඩා අධීක්ෂණය ටීඩීකේ ජයන්ත මහත්මයා මේ සියලු දෙනාගේ අධීක්ෂණය මූලිකත්වය සහ මඟ පෙන්වීම යටතේ අද වැඩසටහන නිෂ්පාදනය කරනවා සුජීව ප්‍රේශාන්ත. ශබ්ද පරිපාලනය සසින්දු පන්සිලුගෙන් මම ඉන්දුවර ලියනගේ අපේ සියලු දෙනා මූලිකත්වයෙන් මේ තරඟ තොරතුරු ඔබ වෙත ගෙනෙන්නේ. ඒ වගේම නවමාධ්‍යකගේ විශේෂයෙන් මතක් කරන්නට ඕන වෙනද ඔබ තරඟ තොරතුරු ඇහුව විතරයි. දැන් තරගෙන් නරඹමින් මේ තරඟ තොරතුරු අහන්න ඔබට අවස්ථාව තිබෙනවා. විශේෂයෙන් විෂන් FM Facebook පිටුවෙන් අපි ඔබට මේ ආකාරයෙන් ලයිව් Facebook විකාශනයක් ඔබ වෙත ගෙනෙනවා. ඔබට පුළුවන් තවමත් අපත් එක්ක ලයිව් සම්බන්ධ නැත්නම් සජීවව සම්බන්ධ වෙන්න පුළුවන්. විෂන් FM Facebook පිටුවට ඔබ යන්න. ඔබට පුළුවන් තරඟය නරඹමින් අහන්න. මේ සියලු තොරතුරු මතක් කරන අතරේ අප තරඟය ආරම්භ වූ සැනින් නැවතත් ඔබ වෙත තරඟ තොරතුරු පන්දුවෙන් පන්දුවට සජීවව ගෙනෙන සූදානම්. දකුණු අප්‍රිකාව සහ ඕස්ට්‍රේලියාව අතර තරඟේ ඕස්ට්‍රේලියාවේ පිළිතුරු ඉනිම ආරම්භ වූ සැනින් අප නැවතත් ඔබ හමුවන්නට සූදානම්. එතෙක් අපි යමු වෙනවා ප්‍රධාන පාලක මැදිරියට. ලෝකයක් කඳවුරු බඳින අධිවේගී ක්‍රිකට් සංග්‍රාම භූමිය T20 ලෝක කුසලානය 2021 සිද්ධ වෙන හැමදේම සද්ද ඇතුව අහගන්න. නිල රේඩියෝ සුසර අයිතිකරු ජාතික ගුවන් විදුලියේ Vision FM FM 89.8 90.1 97.4 102.1 104.7 107.3 107.5 Vision FM
2016 සිට පාසලෙන් පාසලට යන්නේ කුසලතා පිරිසිසු දරුවන්ගේ ආත්ම ශක්තිය වඩවන්න. මංචි අපි හදන්නේ බිස්කට් විතරක් නෙමෙයි. දැන් නව පන්දුවාරයක්. SLT මොබිටෙල් පුළුල්තම ආවරණයක් සහිත වේගවත්ම මොබයිල් 4G ජාලය අදම සබඳතාවය ලබා ගන්න. SLT මොබිටෙල් එකම එක සබඳියාව. ශ්‍රී ලංකාව ඇතුළු තවත් රටවල් 12ක් තරඟ වදින විශ්ව ලෝක කුසලානේ පළමු වටේ අනතුරුව පැවැත්වෙන සුපර් 12 එහෙම නැත්නම් සුපිරි 12 දෙනාගේ වටේ පළමු තරඟය අද ක්‍රියාත්මක වන්නේ දකුණු අප්‍රිකාව සහ ඕස්ට්‍රේලියාව අතර. තරඟයේ පළමුව පන්දුවට පහර දුන්න ඕස්ට්‍රේලියා පිළට එරෙහිව දකුණු අප්‍රිකාව ලකුණු 118ක් ලබා ගත්තා. දැන් ජයග්‍රාහී ඉලක්කය හඹා යන්නට ඕස්ට්‍රේලියා පිළ පිටියට ඇවිත් ඉන්නවා. සූදානම් දර්ශන මල්දෙනිය තරඟ තොරතුරු ඔබ වෙත ගෙනෙන්න. ස්තුතියි. ලකුණු 119ක ජයග්‍රාහී ඉලක්කයක් ඕස්ට්‍රේලියාවට පන්දු වාරයට 5.9ක් වෙනි දල වේගයක් රඳවාගත යුතු වන්නේ. රබාඩා ආරම්භක ප්‍රතිකරුවා දකුණු අප්‍රිකාව පන්දු යවන්න දකුණු අප්‍රිකාව වෙනුවෙන් මුලින් පන්දු වාරය ක්‍රියාත්මක කරනවත් මේ වන විට එක් ලකුණක් පමණයි ලබා ගන්න තිබෙන්නේ ඕස්ට්‍රේලියාව. තවත් පන්දු 118ක් තුල ලකුණු 117ක් තුල ලකුණු 118ක් ලබා ගත යුතුයි. ජයග්‍රහණය සඳහා ඕස්ට්‍රේලියාව 5.9ක් කියන්නේ T20 තරඟයක එතරම්ම අභියෝගාත්මක ඉලක්කයක් නෙමේ පන්දු වාරයකට ලබාගත යුතු දල ලකුණු වේගය අතින් ගත්තාම විශේෂයෙන්ම දකුණු අප්‍රිකාවේ මුල් පෙළ පිටුකරුවන්ගේ අසාර්ථක භාවය අද ලකුණු ලබා ගැනීම අඩු කරන්නට හේතු සාධක වුණා. පිටින් පන්දු ඇදියන්නේ වයිට් පන්දුවක් ලෙසයි සටහන් කරන්නේ මිටන් විනිසුරුවරයා ඉන්දියානු ජාතිකයෙක් මිචෙල් ගෆ් එංගලන්ත ජාතිකයා අද විනිසුරුවන් විදිහට කටයුතු කරනවා සහ අසන් රාසා තුන්වන විනිසුරුවරයා විදිහට තරග තීරකවරයා විදිහට ඉන්දියාවේ හිටපු ටෙස්ට් ක්‍රිකට් ජවගල් ශ්‍රීනාත් කටයුතු කරනවා. ලකුණු පුරේ ලකුණු 3ක් සටහන තිබෙනවා. පළමු පන්දු වාරයේ ක්‍රියාත්මක වද්දී රබාඩාගේ මිලක පන්දුව බලාපොරොත්තු තරම් පන්දුව ඉපලී ආවේ නැහැ. කෙටි පන්දුවක් යොමු කරේ නමුත් ආරන් ෆ්‍රෙන්ච් පසුපසට ගියා. පන්දුව පහතින් පැමිණෙනවා. ඔහු කල්තියක් දැක්කා. ඒ නිසා ඔහුට හැකියාව ලැබුණා පසුපාදයේ සිට ඔහු ආරක්ෂාකාරීව තමාගේ දන හිසට පහතින් එන පන්දුව ආරක්ෂාකාරීව පිළිගන්නට. තරන්තිලේ හැසිරීම පිළිබඳව යම් ආකාරයක වෙනස්භාවයක් නැත්නම් වඩා සැලකිලිමත් යුතු භාවයක් පෙන්වුම් කරන පන්දුවක් යොමු කළේ රබාඩා. රබාඩා සූදානම් ඊළඟ පන්දුව යොමු කරන්නට ආරන් ෆ්‍රෙන්ච් ඕස්ට්‍රේලියානු නායකයාට එවරත් එතරම් විශ්වාසයකින් නෙමේ ෆ්‍රෙන්ච් පන්දුව පිළිගත්තේ. පන්දු වාරයේ නිමාව සටහන් වෙනවා පළමු පන්දු වාරේ. අපේ කොල්ලන්ට ලංකාවේ අපේ ජාතික පැතුම් මෙත් කරන ඩයනෝ විශ්‍රාමික රාජ්‍ය සේවකයන්ගේ හෙට දවස වඩා ඵලදායීව නගා සිටුවන්නට BOC අභිමාන විශ්‍රාමික ණය යෝජනා ක්‍රමය ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ රටපුරා ජය දෙදන හොඳ දවසක් අද කෝටිපති දැසි වසින දවසක් කෝටි භාගින් නැරඹෙන ජයමල්ලක් දිනපතාම පිරිනමන අද කෝටිපති සමග හැම දවසක්ම සුබ දවසක්. දැන් නව පන්දුවාරයක්. ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුදුම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT මොබිටෙල් ෆයිබර් දේශීය ෆයිබර් බලවේගය. පළමු පන්දු වාරයේදී ලකුණු දෙකක් පමණයි ලබා ගන්නේ. දෙවන පන්දු වාරයේ ආරම්භය ඩේවිඩ් ෆෝන උත්සාහ කළේ වේගෙන් පන්දු යොමු කරන්නට එක්ස්ට්‍රා කවර් කලාපය හරහා ඔන්න ඩොට් පන්දුවක් පෙර පන්දු වාරයේදී පන්දු 4ක් දැන් පන්දු 5ක් ඩොට් පන්දු විදිහට නොයසෙනම් ලකුණු ලබා නොදුන් පන්දු විදිහට වාර්තා වී තිබෙනවා. දකුණු අප්‍රිකානු ඉනිමට එවැනි පන්දු 50කට වඩා යමු වුණා ඕස්ට්‍රේලියාව අතින්. ඩේවිඩ් වෝන තරග තහනමකින් පසුව යලිත් පිටට අවතීර්ණ වූ ප්‍රතිකරුවා දකුණු අප්‍රිකානු තරග සංචාරයක් තුල ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලේ ආචාර ධර්ම වලට පටහැනිව ක්‍රීඩා කටයුතු කිරීම නිසා ඊළඟ පන්දුව අවස්ථාවක් උදාවන්නේ නැහැ ලකුණක් ලබා ගන්නට. මේ ලකුණු සංඛ්‍යාවත් යම් ආකාරයකට තීරණාත්මක ලකුණු සංඛ්‍යාවක් වීමේ හැකියාවක් තිබෙන බව පෙන්වුම් කරනවා. විශේෂයෙන්ම තනතිල්ලේ මේ වන විට හැසිරීමත් එක්ක ගත්තාම බලාපොරොත්තු තරම් පහසු නැති බවක් පෙන්වුම් කරන්නේ. ඊළඟ පන්දුව
නොචේ ඒක පන්තිය වන්නම් ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් උදාවාලේ නැහැ. මුල් ලකුණු සංඛ්‍යාව තවමත් ලකුණු 2 රැඳී පවතින්නේ. ඊටමත් හොඳින් ආරම්භක පන්දිය වන්නන් දෙදෙනා දකුණු අප්‍රිකාව වෙනුවෙන් තමාගේ දායකත්වය ලබා දෙන ආකාරය ඇන්ඩ්‍රිච් නොජේ දකුණු 119ක ජයග්‍රාහී ඉලක්කයක් නොජේගේ ඊළඟ පන්දුව පායිනට පිටින් ඇදී යන්නේ ඩේවිඩ් වෝනට වයිට් පන්දුවක් ලෙසයි සටහන් කරන්නේ මිචෙල් ගෆ් වෙන සූරයා තන්තිලේ වැසරි ක්ලින්ටන් ඩිකොක් පන්දුව රැක ගන්නවා කළු රකින්නගේ පා ආවරණයේ තරමක් වෙනස් පාවරණයක් භාවිත කරන්නේ ඔහුගේ පා ආවරණ ඉතාමත් සැහැල්ලු ඒ වගේම ඔහුගේ කලිසමට යටින් යොදා ගැනීමේ හැකියාව තිබෙන පාවරණයක් භාවිත කරන්නේ මිලක පන්දුව වේග පන්දුව යවන්න නොචේ ආරක්ෂකකාරී පන්දු යොමු කරනවා තමා වෙත එන්නට ඉඩ හැර ෂෝට් මිඩ් විකට් ක්ලාපිට පහසුවෙන්ම ලකුණක් ලබා ගැනීමේ හැකියාව වෝනගේ දෙවන ලකුණ ඇරන් ෆ්‍රින්ච් තමත් සාර්ථක නැහැ පන්දු 4කට මුහුණ දී තිබෙනවා නායකයා ඕස්ට්‍රේලියාවේ දකුණත් පිටිකරුවා දකුණ ලබා ගන්නට සමත් වී නැහැ තරග 77ක T20 තරග අත්දැකීම් තිබෙනවා ඇරන් ෆ්‍රින්ච්ට ලකුණු 2473ක් වැඩිම ලකුණු සංඛ්‍යාව ලකුණු 172ක් ඇරන් ෆ්‍රින්ච්ගේ T20 තරග දක්ෂතාවය සූදානම් නායකයා ඉතාමත් හොඳින් ඇරන් ෆ්‍රින්ච් පිටිය සකස් කරමින් පන්දු යවන්නන් වෙනස් කරමින් දකුණු අප්‍රිකානු ලකුණු සංඛ්‍යාව ලකුණු 118කට සීමා කිරීමට සමත් වුණා. සූදානම් ෆ්‍රෙන්ච් නායකයා දකුණත් පිටිකරු පිටින් තරම පිටින් පත්වන පන්දු ඩ්‍රයිව් පාරක් ස්ක්වයර් කට් පාරක් කෙල කරන්නේ තර්ඩ් මෑන් කලාපයේදී උඩ පන්දුවක් ලෙසින් රැක ගන්නවා ඒ අනුව ඕස්ට්‍රේලියානු කණ්ඩායමේ පළමු කඩුල්ල නායකයා ඇරන් ෆ්‍රින්ච් ලකුණු නොලබා පිටින් ඉවත්වනවා. එදාමත් හොඳින් පන්දු යවමින් මේ පිටිකරුවාව සම්පූර්ණ ග්‍රහණයට හසු කරන්නට සමත් වුණා. පන්දු 5කට මුහුණ දුන්නා. පන්දු 5කට මුහුණ දුන්නා. නමුත් එක ලකුණක්වත් ලබා ගන්නට ඇරන් ෆ්‍රින්ච්ට අද දවසේදී අවස්ථාව උදා වන්නේ නැහැ. මේ තනතිල්ලේ හැසිරීම පිළිබඳව අප කලින් සඳහන් කළේ එයයි. මේ ලකුණු 118 සමහර විටකට දකුණු අප්‍රිකාවට ජයග්‍රහණය සඳහා ප්‍රමාණවත් ලකුණු සංඛ්‍යාවක් වීමේ හැකියාවක් තිබෙනවා. ලකුණු 118යි දකුණු අප්‍රිකාව ලබාගත්තේ මුලින් පන්දුවට පහර දෙමින් දැන් ඕස්ට්‍රේලියාවට ආරාධනා කළා ලකුණු 119ක ජයග්‍රාහී ඉලක්කයක් පසුපස හඹායන්නට දෙවන පන්දු වාරයේ ක්‍රියාත්මක වද්දී නොචේ පළමු කඩල ඕස්ට්‍රේලියානු නායකයාගේ කඩල දවා ගන්නට සමත් වුණා. ඇරන් ෆ්‍රින්ච් අද දවසේදී ඔහු මොනතුන් පළමු පන්දු කිහිපයටම ඒ තරම්ම විශ්වාසවන්තභාවයක් පෙන්눔 කළේ නැහැ. කෙසේ වෙතත් ඩේවිඩ් වෝන ඔහු යම් ආකාරයක විශ්වාසවන්තභාවයක් තමා වෙත රඳවා ගනිමින් පන්දුවට පහර දෙන ආකාරයක් දක්නට ලැබෙනවා. අත්දැකීම් අතින් ගත්තහම ඇරන් ෆ්‍රින්ච්ගේ අත්දැකීමට වඩා වැඩි තරග සංඛ්‍යාවක් ඩේවිඩ් වෝන ක්‍රීඩා කර තිබෙනවා. ඩේවිඩ් වෝන තරග 82කට ක්‍රීඩා කර තිබෙනවා. ලකුණු 2267ක් ලබා ගන්න තිබෙනවා T20 ජාත්‍යන්තර තරගවලදී. නොචේ තමාගේ පළමු පන්දු වාරයේ අවසන් පන්දුවේදී පළමු කඩුල්ල දවා ගන්නට සමත් වුණා. කෙසේ වෙතත් ඕස්ට්‍රේලියානු පිටිකරන ලෑස්තුව දිහා බලපුවාම ඔවුන්ට ඉතාම සාර්ථක ප්‍රතිකරණ ලෑස්තුවක් නම් දැන් මිචෙල් මාෂ් පැමිණ තිබෙන්නේ පන්දුවට පහර දීම සඳහා. අංක 3 ස්ථානයේ මාෂ් පළමු පන්දු ඩ්‍රයිව් පහරකට උත්සාහ කරන්නේ පසුපාදයේ සිට නමුත් සාර්ථක වන්නේ නැහැ. පන්දු වාරයේ නිමාව සටහන් වෙනවා. දෙවන පන්දු වාරයේ නිමාවේදී ලකුණු 4යි කඩලු 1යි. අපේ කොල්ලන්ට ලංකාවේ අපේ ජාතික පැතුම් එක් කරන ඩයනෝ මංචිටිකිරි මාරි කිව්වම ලංකාවම දන්න රසවත් බිස්කට් එකක්. මංචිටිකිරි ශිෂ්‍යාධාර ලංකාවම හැටි නොදන්න සුවිශේෂ ව්‍යාපෘතියක්. මංචි අපි හදන්නේ බිස්කට් විතරක් නෙමෙයි. මේ සකසුරුව මාසයේ සම්පත් පුබුදු හෝ සපිරි ළමා ඉතුරුම් ගෙනුමක රුපියල් 5000ක් නැතිනම් සංහිඳ සේව ජ්‍යෙෂ්ඨ පුරවැසි ඉතුරුම් ගෙනුමක රුපියල් 25000ක නව තැන්පතු සිදු කරන ඔබට වටිනා ෆේස් ෂීල්ඩ් එකක් නොමිලේ. සම්පත් බැංකුව හෙට දින එළිය කරයි. දැන් නව පන්දුවාරයක් ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුදුම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT මොබිටෙල් ෆයිබර් දේශීය ෆයිබර් බලවේගය. ලාම්පිතිකරු මිචෙල් මාෂ් සමගින් එක්වන්නේ ඩේවිඩ් වෝන කඩුල්ලේ. ඩේවිඩ් වෝන
පුල් පහරක් කෙල කරනවා වේගෙන් ලකුණු 4ක් එක් කර ගැනීමේ හැකියාව ඒ අනුව ඩේවිඩ් වෝර්නර් ක්‍රියාත්මකයි විශ්වාසවන්තභාවයෙන් යුතුව පන්දුවට පහර එල්ල කරමින් රබාඩාගේ මිලක පන්දු ආරක්ෂාකාරීව යොමු කරන්නේ ඕස්ට්‍රේලියානු නායකයා මුල් පන්දු වාර 3ට තමන් පන්දු යවන 3 දෙනෙක් යොදාගත්තා ඒ මිචෙල් ස්ට්‍රක් පළමු පන්දු වාරයේ ඉන්පසුව ග්ලෙන් මැක්ස්වෙල් සහ තුන්වන පන්දු වාරදී ජෙස් හේසල්වුඩ් නමුත් දකුණු අප්‍රිකානු නායකයා තමාගේ මුල් පන්දු යවන දෙදෙනා රබාඩා සහ නෝජේ යොදා ගන්න ආකාරය නෝජේ තමත් හොඳින් පන්දු යවමින් ඒ වගේම රබාඩා මෙන්න දැන් රබාඩා තමත් හොඳ පන්දුවක් පිට ඉන්න ක්ලින් පන්දු පත්වන්නේ පිටිකරව පසුපාදිකු ආරක්ෂාකාරී පන්දුව පිළිගන්නේ උත්සාහ කරනවා ඩේවිඩ් වෝර්නර් නිරන්තරයෙන්ම පා ඉන්න දෙසින් පහර යොමු කරන්නට නමුත් පිටේසක සාත බිනවා පා ඉන්න දෙස ආවරණය වන ආකාරයට යයි දකුණු අප්‍රිකානු නායකයා ටෙබා බවුමා සකස් කරන උපක්‍රමය කඩු දබා ගන්නට ඕස්ට්‍රේලියානු කණ්ඩායමේ පළමු පවර් ප්ලේ අවස්ථාව තුල ලබා ගන්න කඩලු සංඛ්‍යාව වාසිදායක තත්ත්වයක් වෙනවා දකුණු අප්‍රිකාවට මේ තරගයේ ජයග්‍රහණය පිළිබඳව බලාපොරොත්තුවක් තබා ගන්නවා නම් ඊළඟ පන්දු ට්‍රයි පහරක් කෙවරයි ස්ට්‍රාකාවක් කාලේ අපේ ක්‍රීඩකයා පසු කරමින් පන්දු ඇදිනවා වේගෙන් තවත් ලකුණු 4ක් එක් කරගැනීමේ හැකියාවට ඩේවිඩ් වෝර්නර් ක්‍රියාත්මකයි දැන් ලකුණු සංඛ්‍යාව ලකුණු 12යි ලකුණු 12යි එක් කඩුල්ලකට ඔස්ට්‍රේලියාව ඩේවිඩ් වෝර්නර් අද්දකින් වදා ගනිමින් පන්දු රකින්නන් අතරින් පන්දු යොමු කරන ආකාරයේ අපරීක්ෂාකාරී පහරවල් වලට ඔහු යොමු වන්නේ නැහැ. රබාඩාගේ මීළඟ පන්දුව තරමක් කෙටි පන්දුවක්. පායින් කෙලින් පතවි ප්‍රතිකරුවා සම්පූර්ණයෙන් පරාජයට පත් කරන ඔහුගේ ඉන ප්‍රදේශයේ පන්දුව වදිනවා. රබාඩා තරමක් වේගයෙන් පන්දු යවන ආකාරයක් දක්නට ලැබෙන්නේ. ඕස්ට්‍රේලියාවට එරෙහිව මේ තරගයේ ජයග්‍රහණය දකුණු අප්‍රිකාවට වැදගත්. විශේෂයෙන්ම තරගාවලියකට තමන් සහභාගී වෙන මුල්ම තරගයේ ජයග්‍රහණය ඕනෑම කණ්ඩායමකට වැදගත් සාධකයක් බවට පත් වෙනවා. තරගාවලිය තුල විශ්වාසවන්තභාවය සහ ජයග්‍රාහී මාවත තුල ගමන් කරන්නට. රබාඩා මිලක පන්දුව. වෝන ෆුල් ටොස් පන්දුවක් කෙලවන්නේ. ෆෝනගේ යටි අතේ සමහර විටක පන්දුව වැදුනා. කොමක්ද සිදුවේ පැහැදිලි නැහැ. උඩ පන්දුවක් නිපන්දුවක් ලෙස සටහන් කළේ සමහර විටක. බලමු කොමක්ද සිදුවේ කියා. ෆුල් ටොස් පන්දුව ඉන්නට ඉහළින් පැමිණෙන ෆුල් ටොස් පන්දුව. එනිසා එල්ලීමක් කළා ඩේවිඩ් වෝර්නර් විනිසුවරයාගෙන් පරීක්ෂා කර බලනවා මේ නිපන්දුවක්ද නැද්ද කියලා. එසේ වූ ඊළඟ පන්දුව අනිවාර්යයෙන්ම නිදහස් පහරකට අවස්ථාවක් උදා වෙන පන්දුවක් වෙනවා. ඒ නිසායි ඩේවිඩ් වෝර්නර් ඒ පිළිබඳව විමසා බලන්නේ විනිසුවරයාගෙන් ඒ වාසිය ලබා ගන්නට ඊළඟ පන්දුවේ නිදහස් පහරක වාසිය ලබා ගන්නට. ලකුණු 12යි ලකුණු පුරේ සටහන් වන්නේ තුන්වන පන්දු වාරයයි. ක්‍රියාත්මක වන්නේ ඕස්ට්‍රේලියාව සහ දකුණු අප්‍රිකාව අතරේ පන්දු වාර 3ක් නිමයි ලකුණු 12යි කඩුලකට. අපේ කොල්ලන්ට ලංකා බැංකුවෙන් ජැක්පොට් එක නිතර දිනයි මෙන්න කැටේ. එහෙනම් ඕන් ගත්ත ටිකට් එකක් ජයයි මෙදා පොටේ. වැඩියෙන් දිනා දෙන හින්දම වැඩි දෙනෙක් වැඩියෙන් ගන්න ලග්න වාසනාව වාසනාවේ සුබ ලකුණ. දැන් නව පන්දුවාරයක් SLT මොබිටෙල් පුළුල්තම ආවරණයක් සහිත වේගවත්ම මොබයිල් 4G ජාලය අදම සබඳතාවය ලබා ගන්න. SLT මොබිටෙල් එකම එක සබඳියාව. නෝජගේ දෙවන පන්දුවාරයේ පළමු පන්දුවට ලකුණු 4ක් ලබා ගන්න සමත් වුණා මිචෙල් මාෂ්. දෙවන්නට ලකුණක් නැහැ. තුන්වන පන්දුව යොමු කරන්නට සූදානම් මාෂ්ට. මිචෙල් මාෂ් ක්‍රිකට් පවුලකින් ක්‍රීඩකෙක් ජෙෆ් මාෂ් 80 90 දශකයේ තුල ඕස්ට්‍රේලියාවේ හිටපු නිත්‍ය කඩු රකින්න
ඔහුගේ දෙවැනි පුතුණුවන් ට්‍රයි පහර තාන්තිල තුලදීම රැක් ගන්නේ නොචේ සහ ෂොන් මාෂ් මිචෙල් මාෂ්ගේ වැඩිමල් සොහිරා ඔහුට වඩා වසර 8කින් වැඩිමහල් ඕස්ට්‍රේලියාව නියෝජනය කළා. ඕස්ට්‍රේලියානු කණ්ඩායම ශක්තිමත් කළ සහෝදරවරුන් පිළිබඳව කතා කරන විට ඉයන් චැපල්, ග්‍රේග් චැපල් සහ ට්‍රෙවර් චැපල් ඉන්පසුව මාකෝ ස්ටීව් වෝ සහ දැන් හසි ඩේවිඩ් හසි මයික් හසි ඩේවිඩ් හසි මයික් හසි සිවෙනි සහෝදර යුගලය මිචෙල් මාෂා ෂෝන් මාස් එකම තරගයක් තුල ක්‍රීඩා කර තිබෙනවා. නොචේ ඊළඟ පන්දුව කෙටි පන්දුව පුල් පහරට උත්සාහය සාර්ථක වන්නේ නැහැ. එක් වරකදී ඕස්ට්‍රේලියානු කණ්ඩායම ශ්‍රී ලංකාවේ තරග සංචාරක නිරතවද්දී මිචෙල් මාෂ් ෂෝන් මාෂ් දෙදෙනාම කණ්ඩායම තුල ක්‍රීඩකයන් විදිහට කටයුතු කරනවා. ජෙෆ් මාෂ් ඔවුන්ගේ තාත්තා කණ්ඩායමේ පුහුණුකරු. මිචෙල් මාෂ්ගේ ඉන ප්‍රදේශයේ පන්දුව පදින්නේ හනියක් නැහැ. ප්‍රතිකරුවාට ලකුණු සංඛ්‍යාව ලකුණු 16මයි තවමත් හැදී තිබෙන්නේ. කටුල 1යි ක්‍රියාත්මක වන්නේ සිවුන පන්දු වාරයේ. ලකුණු ලබා ගැනීමේ දල වේගය 5.9ක් විය යුතුයි පන්දු වාරයකට ජයග්‍රහණය සඳහා. පන්දු ආරක්ෂාකාරීව පිළිගන්නවා. ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් උදා වන්නේ නැහැ. නොජේ සහ රබාඩා මේ වන විට ඕස්ට්‍රේලියානු පිතිකරුවන්ට යම් ආකාරයක පීඩනයක් එල්ල කර තිබෙනවා. නමුත් ඉන් අනතුරුව ග්ලෙන් මැක්ස්වෙල්, ස්ටීවන් ස්මිත්, මාකස් ස්ටොයින්ස් ඔවුන්ගේ පැමිණීම කඩුල්ලට යම් ආකාරයක පීඩනයක් එල්ල කරයි. පසුපෙළ පන්දු යවන්නට දකුණු අප්‍රිකාවේ මේ ග්‍රහණය රඳවා ගන්නට දකුණු අප්‍රිකාව සමත් වුණ බවමාගේ නායකත්වයෙන් සමත් වුණොත් පැහැදිලි ලෙසම මේ තරගයේ තීරණය දකුණු අප්‍රිකාවට යම් ආකාරයකට වාසසහගත තත්ත්වයකට රැගෙනීමේ හැකියාව තිබෙනවා. කෙසේතත් වෝඩ කණ්ඩායම තුළ ලකුණු 10ක් ලබාගෙන මාෂ් මිලක පන්දුව ආරක්ෂාකාරීවයි පන්දුව පිළිගන්නේ. ඒ අතර වාරයේ සිවුන පන්දු වාරයේ නිමාව ලකුණු 16යි කඩුලයි. EPF ණයක් පහසුවෙන් EPF හිස්තැනක් ඔබේ නම හා ආසන්නතම නගරය සඳහන් කර 070යි 600යි 44යි 48 දුරකථන අංකයට SMS කරන්න. මංචි සිසුදිරිය වසර 2016 සිට පාසලෙන් පාසලට යන්නේ කුසලතා පිරි සිසු දරුවන්ගේ ආත්ම ශක්තිය වඩවන්න. මංචි අපි හදන්නේ බිස්කට් විතරක් නෙමෙයි. දැන් නව පන්දුවාරයක් ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුදුම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT Mobitel Fiber දේශීය ෆයිබර් බලවේගය. පස්වන පන්දුවාරය ආරම්භ කරනවා රබාඩා විසින්ම. පළමු පන්දුවට ඩේවිඩ් වෝන එස්ට්‍රා කව කලාපේ පන්දු රකින්නන් අතරින් පන්දු යොමු කරනවා 4 සීමාව වෙත. ලකුණු 4ක් ඕස්ට්‍රේලියාවේ ලකුණු 4ට ඩේවිඩ් වෝන හේසරාදයක් වන ආකාරයක් දක්නට ලැබෙන්නේ දකුණු අප්‍රිකාවට. දකුණු අප්‍රිකානු නායකයා බවුමා තමාගේ මුල් පන්දු යවන්නන් දෙදෙනාම යොදා ගන්නවා පස්වන පන්දුවාරයක් ක්‍රියාත්මක කිරීම සඳහා. රබාඩායි ක්‍රියාත්මක කරන පිට ක්‍රියාත්මක කරන තුන්වන පන්දුවාරය. සූදානම් ඩේවිඩ් වෝන මීළඟ පන්දුර මුහුණ දෙන රබාඩාගේ තරමක් කෙටි පන්දුවක් පසුපාදයේ ආරක්ෂාකාරීව පිළිගන්නේ. ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් උදා වන්නේ නැහැ. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 20යි ක්‍රියාත්මක වද්දී පස්වන පන්දුවාරය. ලකුණු ලබා ගැනීමේ වේගය සහ කඩුළු ආරක්ෂා කර ගැනීම වැදගත්. ලකුණු පුරේ තරම්ම ලකුණු සංඛ්‍යාවක් සටහන්ව නැහැ දකුණු අප්‍රිකාව විසින්. ලකුණු 118ක් පමණයි ලබා ගත්තේ ඔවුන්. ලකුණු 119ක ජයග්‍රාහී ඉලක්කයක් පසුපස ඕස්ට්‍රේලියාව. පන්දුව ඩ්‍රයිව් පාරක් උඩ පන්දුවක් ලෙසින් රැක ගන්නට හැකියාවක් උදා කර ගන්නවා. ඒ අනුව ඩේවිඩ් වෝනගේ කඩුල්ල දවා ගන්නට සමත් වෙනවා දකුණු අප්‍රිකාව. මේ ඉතාමත් තීරණාත්මක සාධකයක් බවට පත්වේවි ඕස්ට්‍රේලියාව පැත්තෙන් ගත්තාම විශ්වාසවන්තභාවයෙන් යුතුව පන්දුවට පහර දුන් පිටිකරුවා ඩේවිඩ් වෝන. ඩේවිඩ් වෝනගේ කඩුල්ලයි රබාඩා දවා ගන්නට සමත් වෙන්නේ. ලකුණු 14කට ඩේවිඩ් වෝන පිටින් ඉවතට. මුල් පෙළ පිතිකරුවන් දෙදෙනෙක්ම මේ වනිට ආරම්භක පිතිකරුවන් දෙදෙනා එරන් ෆ්‍රින්ච් ලකුණු නොලබා පිටින් ඉවත් වුණා. ලකුණු 14කට ඩේවිඩ් වෝන පිටින් ඉවත් වද්දී දැන් ක්‍රමක්‍රමෙන්
දකුණු අප්‍රිකානු පන්දු යවන්නන් රබාඩා සහ නොචේ තමන්ගේ පීඩනය එල්ල කරන්න සමත් තිබෙනවා. සමහර විටක දකුණු අප්‍රිකානු නායකයා තීරණය කරන්නට ඇති රබාඩාට මේ පන්දු වාරයේ ලබා දෙන්නට විශේෂම හේතු වන්නට ඇති ඩේවිඩ් වෝන කඩුල්ලේ රැඳී සිටීම. ඩේවිඩ් වෝන තමත් විශ්වාසවන්තභාවකින් යුතුව පන්දුවට පහර දෙන මොහොතේදී වෙනත් පන්දු යවන්නෙක් භාවිත කරන්නට දකුණු අප්‍රිකානු නායකයා බවුමා ක්‍රියාත්මක වුණේ නැහැ. අත්දැකීම් තරගය තුල අත්දැකීම් ඇති පන්දු යවන්නාව භාවිත කළා. ඒ අනුව සාර්ථකව ඒ පන්දුවාරේ ක්‍රියාත්මක කරමින් ඩේවිඩ් වෝනගේ කඩුල්ල දවාගත්ත ලකුණු 17කට. මේ තනතිල්ල තුල සමහර ඩේවිඩ් වෝන බලාපොරොත්තුනට වඩා ඒ මොහොතේදී ඔහු ඩ්‍රයිව් පහරකට යමුනේ. ඔහු බලාපොරොත්තුනට වඩා පන්දුවේ වේගය අඩාල වුණා. ඒ නිසා උඩ පන්දුවක් ලෙසින් එක්ස්ට්‍රා කවර් ක්‍රීඩකයාගේ දෑතේ සුරැකිව රැඳුණා ඉහළින් පැමිණි පන්දුව. දැන් නව පිතිකරු ස්ටීවන් ස්මිත් ඕස්ට්‍රේලියාවේ හිටපු නායකයා ඕස්ට්‍රේලියාව වෙනුවෙන් ජයග්‍රහණ රැසක් විශේෂයෙන්ම ටෙස්ට් තරඟවල ලබා දීමට හැකියාව උදා වුණා. ස්ටීවන් ස්මිත් කණ්ඩායමට එක්වන්නේ පන්දු යවන්නේ විදියටයි. නමුත් ඔහු පසු කලක කණ්ඩායමේ විශ්වාසවන්තම පිතිකරුවා බවට පත් වෙනවා. තරඟ රටා තුනේම ටෙස්ට් එක් දින T20 තරඟ රටා තුනේම දක්ෂතා දැක්වීමේ හැකියාව ඇති පිතිකරුවෙක් ස්ටීවන් ස්මිත්. සෝදානම් මුහුණ දෙන්නට රබාඩාට දැන් ක්‍රමක්‍රමයෙන් දකුණු අප්‍රිකාව තමාගේ පීඩනය යොමු කරන ආකාරය රබාඩා පළමු පන්දු පසු පාදයට වැඩි බරක් තබමින් ආරක්ෂාකාරීව පන්දු පිළිගන්නේ. ඩේවිඩ් වෝනගේ පන්දුව රැගන්නේ බැකට් පොයින්ට් හි ක්‍රීඩකයා. පන්දු රකින්නන් රඳවා තිබුණා නියමිත ආකාරයට. මාක්‍රම් සාර්ථක පන්දු රැකීමක පස්වන පන්දු වාරය ක්‍රියාත්මක වෙද්දී ලකුණු 20යි කඩලු 2යි දැන්. කෙටි පන්දුවක් නිදැල්ල යන්නට හදනවා ස්ටීවන් ස්මිත්. ස්මිත් පරීක්ෂා කරන ආකාරය රබාඩා කඩුල්ලේ රැඳී සිටීමට අවස්ථාවක් ලබා දුන්නොත් තරගයක තීරණය වෙනස් කිරීමේ හැකියාවක් ඇති පිතිකරුවෙක් ස්ටීවන් ස්මිත්. ඒ නිසා ඔහුගේ කඩුල්ල හැකි ඉක්මනින් දවා ගන්නට උත්සාහ කරાવી. තරග 46ක අත්දැකීම් සහිතයි. ලකුණු 794ක්. වැඩිම ලකුණු සංඛ්‍යාව ලකුණු 90ක්. ඒ ස්ටීවන් ස්මිත්ගේ දක්ෂතාවයන්. එවර පුල් පහර කෙටි පන්දුවට වේගයෙන් මිඩ් විකට් කළා පිට රැක ගන්නට හතරේ සීමාව අසල ප්‍රබල උත්සාහයක්. රැකගත්තාද නැද්ද? කෙසේ වෙතත් පන්දු රකින්නාගේ විශ්වාසය හතරේ සීමාව අසලදී පන්දුව රැක ගනිද්දී ඔහුගේ ශරීරය හතරේ සීමාවේ ස්පර්ශ වුණා කියා විනිසු වරයන්ට අවස්ථාව උදා වෙනවා තීරණය ලබා දීම සඳහා. ඒ තීරණය තුල සමහර විටක මෙය ලකුණු 4ක් වීමේ හැකියාවක් තිබෙනවා. පන්දුව පිටිය තුල තිබෙනවා. නමුත් සැකය සිදුවන්නේ පන්දු රකින්නා රැක ගන්නා මොහොතේදී නැත්නම් පන්දු රකින්නාගේ ශරීරයේ ස්පර්ශ වන මොහොතේදී පන්දු රකින්නා හතරේ සීමාව තුල ස්පර්ශ වුවාද යන්න. එය තුන්වන මිනිසුවරයා පරීක්ෂා කරන ආකාරයක්. අසන් රස පාකිස්තානු මිනිසුවරයා පිටිය තුල තවමත් ලකුණු 4ක් ලැබෙන්නේ නැහැ. ඊටමත් දක්ෂ පන්දු රැකීමක් හමුවේ. පස්වන පන්දු වාරයේ නිමාව ලකුණු 22යි කඩලු 2යි ඕස්ට්‍රේලියාව. මින් අනතුරු ඉංග්‍රීසි බසින් බ්‍රයන් තෝමස්. කරන්න ඔබේ ආරක්ෂාව රටේම ආරක්ෂාවයි. කෝටි පහයි දවස් 7ට දිනුම් 7යි. දැන් සුපර් බෝල් කෝටි 5කින් ආරම්භන සුපිරි ජයමල්ල සතියේ දින 7ෙම සංවර්ධන ලොතරැයි මණ්ඩලය. දැන් නව පන්දුවාරයක් SLT මොබිටෙල් පුළුල්තම ආවරණයක් සහිත වේගවත්ම මොබයිල් 4G ජාලය අදම සමඳතාවය ලබා ගන්න. SLT මොබිටෙල් එකම එක සබඳියාව. Welcome back. 24 runs for the loss of 2 wickets. Australia in pursuit of 119. It's Stephen Smith and Mitch Marsh at the wickets now. Both batsmen are on 4 runs apiece. Marsh on strike and it's Keshav Maharaj who runs in and bowls it. The ball trickles down to his leg stump as he works it away to mid wicket for a single.
25 runs for 2 because that's a straighter delivery, a quicker one with the arm, and worked off his pads beautifully for just 1 run as Keshav Maharaj now runs away from us. Left arm round the stumps to the right-handed Smith, who gets onto the back foot and punches it down to the man at wide of mid-off for an easy single. So runs coming in singles for the Aussies right now, 26 runs for the loss of 2 wickets. They need 93 runs of 87 deliveries, the required run rate at 6.41, and the next delivery in line with the middle stump from Maharaj, which Marsh pushes back to the bowler, who does a cleaning up job on his follow through. 26 for 2, remember, 119 the target, and the next delivery paid rather uppishly but safely though over the bowler's head. The batsman will go through for a couple of runs. A little bit of mistiming on that occasion where the ball pitched a try for short of length between the middle and the leg stump, and then Mitch Marsh got on the back foot, tried to improvise it, but I reckon it took a leading edge and just simply ballooned, luckily for the batsman, over the bowler's head and into a no man's land, but they were able to get 2 runs. And the next delivery onto his pads, and Mitch Marsh touched it away to mid wicket. 28 for 2 at the end of 6. අපේ කොල්ලන්ට දැන් ඔබගේ ස්ථාවර තැන්පතු සඳහා 6.75 දක්වා ඉහළම පොලියක් හොඳිසි සහිතයි. වැඩි විස්තර සඳහා www.sampath.lk අපගේ වෙබ් අඩවියට පිවිසෙන්න. නැතිනම් 0112303050 අංකයට අමතන්න. සම්පත් බැංකුව හෙට දින එළිය කරයි. දැන් නව පන්දුවාරයක්. ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පූර්ව ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT Mobitel Fiber. දේශීය ෆයිබර් බලවේගය. 28 runs for the loss of 2 wickets is Shamsi, who really destroyed the Sri Lankans when he played here, brought into the attack here in Abu Dhabi. Goes left arm over the stumps to the right-handed Stephen Smith, who drives him very firmly to the man in the deep, who had to cover quite a bit of distance from deep extra cover all the way to where almost where the deep mid-on would be fielding. That was the vacant area, and the batsmen were through for a couple of runs. So very well executed by Stephen Smith. As Shamsi runs in, and the next delivery spinning into Smith's pads, but he tucks it away to mid-wicket for an easy single. And what the Aussies are doing right now is the right approach. If you can't get the boundaries, rotate the singles and keep moving, keep the scoreboard ticking, because the target itself is not something very huge, is gettable, but they need to keep the scoreboard ticking by rotating the strike if boundaries are difficult to come by. Shamsi now into the attack, and the batsman is Mitch Marsh, the right-hander, who's batting on 7. And what Stephen Smith is good at is to pick the gaps, and that's what he'll be doing. And the next delivery is reverse swept, but straight to the man at back of the point. It's being fielded there by David Miller, and that goes as a dot ball. That ball being pitched between the middle and the leg stump. Marsh settles over his bat. 6.3 overs have been bowled. The Aussies are 31 for 2 as Shamsi runs in and bowls that delivery in line with the middle stump, punched deep into mid-wicket, but they'll get only a single as the ball travels very quickly though to Rabada. That was a good bit of fielding there by the strong right-arm fast bowler Kagisko Rabada. 32 for 2, the Aussies in pursuit for 119. In goes Shamsi and bowls to Smith, who tucks it away to mid-wicket, yet again spinning into his pads, and the spin just taking that ball to mid-wicket for a single. 33 for 2 as Marsh moves on to 8 and gets to the non-striker's end.
it's Stephen Smith. Stephen Smith gets to the non-strikers end, and it's Mitch Marsh at the strikers end now, settling over his butt. And Shamsi, the bowler, who does bowl left arm orthodox. The next delivery, reverse swept again, but straight to David Miller at back of the point. So there we go, another dot delivery. 32 for the loss of 2 wickets at the end of 7 overs. අපේ කොල්ලන්ට විරෝධ රට රක්ෂණයක් ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් මෝටර් ප්ලස් ටුක් රුපියල් ලක්ෂය දක්වා පුද්ගල හදිසි අනතුරු ආවරණයක් රුපියල් 40000ක් දක්වා වන්දි මුදල් වැඩ කරන පැය 3කින් නොමිලේ ඇදගෙන යාමේ පහසුකම ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් මෝටර් ප්ලස් ටුක් විශ්‍රාමික රාජ්‍ය සේවකයන්ගේ හෙට දවස වඩා ඵලදායීව නගා සිටවන්නට BOC අභිමාන විශ්‍රාමික ණය යෝජනා ක්‍රමය ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ රජයේ ගැසට් පත්‍රය රසඳුන අතිරේකය සහ ක්‍රීඩා පත්තරය සමගින් එන ඉරිදා පත්තරය සිළුමින ලොකු පොඩි සමගේ දැනුම රසාස්වාදය සපුරන පවුලේ සතියන්ත ජාතික පුවත් පත සිළුමින දැන් නව පන්දුවාරයක් ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පූර්ණ ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT Mobitel Fiber දේශීය ෆයිබර් බලවේගය 34 runs for the loss of 2 wickets. The spinners in tandem now for South Africa as Maharaj runs in and bowls his second delivery, which is picked up and driven very firmly by Mitch Marsh. The batsmen go through for 2 valuable runs. Running between the wickets is very pertinent in the short format of the game, and the Aussies have done that very well. So both Marsh and Smith are into double figures, 10 runs each. The Australians are rotating the strike because the boundaries are difficult to come by at this pitch. It's 36 runs for the loss of 2 wickets as Maharaj runs away from us, and the next delivery just outside the middle and the leg stump, pitched in line with the middle and leg stump, my apologies, and it's been driven firmly to the man at deep mid-off where the fielding is being done by Markram, and the batsmen are through for a couple of runs. The next delivery from Maharaj is pitched in line with the middle stump. Flighted though, works it off the half volley for a single. Steve Smith moves on to 11. 38 for 2. The 5th ball of this over coming up. Mitch Marsh on strike is on 11. As Maharaj away from us, left arm round the stumps, and that's picked up and it's in there. Yes, and he's caught. He's gone. Now that is a vital wicket for Keshav Maharaj, and Mitch Marsh is such an important player in the context of the game for Australia. 38 for 3, and this spells a bit of a panic, I reckon, in the Aussie team, because 3 wickets down for 38 could be a very tricky situation when you are in pursuit of somewhat of a low total like 119 for victory. So Mitch Marsh takes the long walk back to the hutch. 38 for 3. He will be disappointed. Here on Sri Lanka Broadcasting Corporation. Well, remember that Australia won the toss and elected to bowl first. They restricted the South Africans to 118 for 9 in their allotted 20 overs. But the Aussies themselves are in a bit of a bother because we are into over number 8. And there are 38 runs for the loss of 3 wickets, Australia. Glenn Maxwell has walked into the middle. Mitchell Marsh was last man dismissed, caught in the deep for compiled 12 runs, but that's not good enough. He will be very disappointed because that was in the slot. But what he did was he didn't get hold of it. He got to the bottom of the bat and was taken very easily there by Van der Roosen in the deep. So 38 runs for the loss of 3 wickets. Maxwell, with all the experience in the IPL, will have to just play out of his skin to get Australia to a winning target.
And their current run rate is 4.85. The required run rate is 6.66. But all that could change though once you pass the 10th over mark. But let's see what Maxwell does. Can he improvise? As Maharaj runs in and bowls, Maxwell waits for his opens the face of the bat, runs it down to the man and back at the point, and the batsmen go through for an easy single. 39 runs for the loss of 3 wickets at the end of 8. අපේ කොල්ලන්ට ලංකාවේ අපේ ජාතික පැතුම් එක් කරන ඩයනෝ පාසලෙන් පාසලට යන්නේ කුසලතා පිරිසිසු දරුවන්ගේ ආත්ම ශක්තිය වඩවන්න. මංජි අපි හදන්නේ බිස්කට් විතරක් නෙමෙයි. උස්තන ඔබ ඉන්නයි ඒ ඔබව වටින හින්නයි. ඔබව වටින SLBC බැංකුව. සඳුදා අඟහරුවාදා ශනිදා අදාද බ්‍රහස්පතින්දා ශනිදා සිකුරාදා සෙනසුරාදා ශනිදා ඉරිදා දැන් ශනිදා දැන් නව තෑගි රටාවකින් සතියේ දවස් 7ම දිනුම් මැදි සංවර්ධන ලොතරැයි මණ්ඩලය. දැන් නව පන්දුවාරයක් ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුදුම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT මොබිටෙල් ෆයිබර් දේශීය ෆයිබර් බලවේගය. ලකුණු 119ක ජයග්‍රාහී ඉලක්කයක් හඹා යන ඕස්ට්‍රේලියාව මේ වන විට ලකුණු 39යි කඩලු තුනකට නව පන්දුවාරයේ නවෝන පන්දුවාරයේ ආරම්භ කරනවා ශම්සි. මැක්ස්වෙල් එක ලකුණක් ලබා ගන්නට සමත් වුණා. ඒ 40 වන ලකුණ ඕස්ට්‍රේලියානු ඉනිමේ. කෙසේ වෙතත් මේ තරගයේ ජයග්‍රහණය සඳහා ඕස්ට්‍රේලියාව ලබාගත යුතුව තිබෙනා වූ ඉලක්කයේ තරගයේ ආරම්භයේදී පන්දුවාරයකට ලකුණු 5.9ක් මේ දක්වා ඔවුන් රඳාගෙන තිබෙන්නේ පන්දුවාරයකට 4.87ක්. මේ නිසා ඉදිරි පන්දුවාරවලදී ජයග්‍රහණයට නම් රඳවාගත් ලකුණු සංඛ්‍යාව පන්දුවාරයකට 6.66ක් විදිහට ඉහළ ගොස් තිබෙනවා. සූදානම් ස්මිත් මුණ දෙන්නට ලකුණු 11ක් ලබාගෙන ශම්සි වමත් දඟපන්දු යවන්න පිට ඉන්නර පිටින් පන්දු පත කරන්නේ ඩ්‍රයිව් පහරකින් එක ලකුණක් ලබා ගන්නට සමත් වෙනවා. මැක්ස්වෙල්ගේ කඩුල්ල ඉතාමත් වැදගත් දකුණු අප්‍රිකාවට මේ තරගයේ ජයග්‍රහණය ලබා ගන්නට නම් මැක්ස්වෙල් අඩු ලකුණු සංඛ්‍යාවක් තුල අඩු පන්දු සංඛ්‍යාවක් තුල වැඩි ලකුණු සංඛ්‍යාවක් රැස් කර ගැනීමේ හැකියාවක් ඇති පිටිකරුවෙක්. ඔහුගේ දක්ෂතාවයෙන් ඉතාමත් හොඳින් අපි දැක්කා IPL තරගාවලිය තුල අවස්ථා කිහිපයකදීම. ඒ නිසා සියලු සැලසුම් සකස් කරાવી දකුණු අප්‍රිකානු නායකයා මැක්ස්වෙල්ගේ කඩුල්ල ඉතාමත් අඩු පන්දුවාර සංඛ්‍යාවකින් දවා ගන්නට. මැක්ස්වෙල් විශ්වාසවන්ත භාවයෙන් යුතුව පන්දුව මිඩ් විකට් කලාපිට යොමු කරමින් එක ලකුණයි දෙවන ලකුණ ලබා ගන්නට අවස්ථාවක් උදාවන්නේ නැහැ. මැක්ස්වෙල් සහ ස්මිත් අතරේ සබඳතාවයක් ගොඩනගෙනවා නම් මේ සබඳතාවය දකුණු අප්‍රිකාවේ හිතසුව පිණිස වන්නේ නැහැ කිසිවිටකත්. ඒ නිසා මේ කඩළු දෙක අතරින් විශේෂයෙන්ම මැක්ස්වෙල්ගේ කඩළු වැදගත් දකුණු අප්‍රිකාවට. සම්සි කුමක් කරාවිද? ඊළඟ පන්දුවත් දඟ කැවීමක් නැහැ. පිටින් පත්තවන්නේ යොමු කරන තර්ඩ් මෑන් කලාපිට පහසුවෙන්ම ලකුණු 4යි පන්දු රකින්නේ රඳවා නැති අන්තින් ලකුණු 4ක් ලබා ගන්නට සමත් වෙනවා ස්මිත් තෙවර. ස්මිත් දැන් ලකුණු 16යි. ශම්සි පන්දුවේ තරම වෙනසක් කරේ නැහැ. ඔබට මතකයි ශ්‍රී ලංකා සංචාරය තුළදී ඔහු කොතරම් දේ කළාද T20 තරගාවලිය තුළ තම කණ්ඩායමේ ජයග්‍රහණය වෙනුවෙන් වෙනස්කම් අත්හදා බැලීම. ටෙම්බා බවුමා දකුණු අප්‍රිකාවේ නායකයා එවර කෙලින්ම පන්දුව චයිනමන් පන්දුවක් විදිහටයි පත්වන්නේ. පිටිකරුවා වෙතට දකුණත් පිටිකරුවා වෙතට පන්දුව දක කැවෙන්නේ. විවිධ වූ පන්දු සංකලනයන් භාවිත කරනවා ශම්සි. සූදානම් ස්ටිවන් ස්මිත් අධ්‍යක්ෂින් සහිත දක්ෂ පිටිකරුවෙක් ඕස්ට්‍රේලියාවේ හිටපු නායකයා. මෙවර පන්දුව ඩ්‍රයිව් පහරක් කෙල්ල කරන්න උත්සාහ කරන්නේ පිටින් පත්වන පන්දුව නමුත් සාර්ථක වන්නේ නැහැ. පිත්තේ ඇතුළත අග්‍රයේ වදින පන්දුව කඩුල්ල ආසන්නින්ම ඇදී ගියා ෆයින් ලෙග් කලාපයට. වාසනාවන්තයි ස්මිත් තෙවර. පන්දුවාරයේ නිමාව පන්දුවාර 9ක් නිමා වෙද්දී ලකුණු 110 ලකුණු 47යි කඩුළු 3කට.
පයිප් නිෂ්පාදනයේ පුරෝගාමී වන අතර අද වන විට විවිධ අවශ්‍යතාවන් මත විවිධ පරාසයන්ගෙන් පුනර්ව නිෂ්පාදන කටයුතු සිදු කරනු ලබයි. ටයන් ලංකා ඔබ සැමගේ ශක්තියේ විශ්වාසය වෙනුවෙන් නිබඳවම කැපවී සිටී. ආකර්ශනීය පොලි සහ විනිමය අනුපාතත ඇතුළුව සියලුම මූල්‍ය සහ මූල්‍ය නොවන අපනයන සේවා දැන් එකම වහලක් යට. BOC එක්ස්පෝර්ට් සර්කල් ලංකා බැංකුවෙන්. පුරා ජය දෙදන හොඳ දවසක් අද කෝටිපති දැසි වසින දවසක්. කෝටි පහකින් නැරඹෙන ජයමල්ලක් දිනපතාම පිරිනමන අද කෝටිපති සමග හැම දවසක්ම සුබ දවසක්. දැන් නව පන්දුවාරයක් SLT මොබිටෙල් පුළුල්තම ආවරණයක් සහිත වේගවත්ම මොබයිල් 4G ජාලය අදම සබඳතාවය ලබා ගන්න. SLT මොබිටෙල් එකම එක සබඳියාව. නව පන්දුවාරයක් ආරම්භ කරනවා ඩ්වේන් පිටෝරියස් දකුණු අප්‍රිකාව වෙනුවෙන්. ග්ලෙන් මැක්ස්වෙල් සහ ස්ටීවන් ස්මිත් කඩුල්ලේ ආරක්ෂිතව දැන් සිටින්නේ. මේ කඩුල්ල තබා ගන්නට දකුණු අප්‍රිකානු නායකයාගේ තවත් උපක්‍රමයක්. පසුපාදයට ගොස් ස්මිත් පන්දු යොමු කරනවා ඩීප් එක්ස්ට්‍රා කවර් කලාපයට පහසුවෙන්ම එක ලකුණක් ලබා ගැනීමේ හැකියාව. ඒ ලකුණ සමගින් ලකුණු 48යි ඕස්ට්‍රේලියාව. ග්ලෙන් මැක්ස්වෙල් ගේ ඉනිමක පන්දු 100ක් තුළ ලබා ගන්නා වූ ලකුණු සංඛ්‍යාව ලකුණු 158ක් ලකුණු 129ක්. ස්ටීවන් ස්මිත් මේ දෙදෙනාම පන්දු 100ක් තුළ ලකුණු 100කට වඩා වැඩි ලකුණු සංඛ්‍යාවක් ලබාගෙන තිබෙනවා ඔවුන්ගේ T20 තරග දක්ෂතාවයන් තුළ. එනිසා ඊළඟ පන්දුව නෙදර්ලෑන්තයටයි හරින්නේ කළු රකින්නා වෙත. එනිසා මේ පිටිකරුවන් දෙදෙනා පන්දු 100ක් ලැබුණොත් පන්දු ලකුණු 120කට වඩා ලබා ගන්නවා. 129ක් ලබා ගන්නවා. ස්ටීවන් ස්මිත් 158ක් ලබා ගන්නවා. ග්ලෙන් මැක්ස්වෙල් මේ කඩොල ඉතාමත් වැදගත්. මේ ලකුණු ලබා ගැනීමේ වේගය යම්තා දුරකට පසුබා තිබෙන මොහොතකදී ඕස්ට්‍රේලියාව වෙනුවෙන් යමක් කරන්නට හැකි පිටිකරුවන් දෙදෙනෙක්. ඊළඟ පන්දු ආරක්ෂාකාරීව පිළිගන්නේ එක ලකුණයි. දෙවන ලකුණු ලබා ගන්නට උත්සාහයක් නැහැ. මේ වන විට පන්දු වාරයකට 5.14 දල වේගය රඳවාගෙන තිබෙන්නේ. තරගයේ ජයග්‍රහණයට 5.9ක දල වේගයක් රඳවා ගත යුතුයි. ආරම්භයේදී නොයසේ නම් ඉදිරියට 6.65ක්. අවසන් පන්දු වර 5 තුල 5.6ක දල වේගයක් රඳවාගෙන තිබෙන්නේ ඕස්ට්‍රේලියාව. පන්දු 64කදී ලකුණු 71ක් ලබා ගත යුතුයි තරගයේ ජයග්‍රහණයට. දකුණු අප්‍රිකානු නායකයා ටිම්බා බවුමා තමගේ කණ්ඩායම ඉතාමත් හොඳින් මෙහෙවන ආකාරයක්. පසුපාසි ගොස් ඩ්‍රයිව් පහර පිටෝරියස්ගේ පන්දුවට ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් නැහැ. මකයා නිටිනි පිළිබඳව අපි කතා කළා. විශේෂයෙන්ම නැවත දකුණු අප්‍රිකාවට ජාත්‍යන්තර තරඟ අවස්ථාව ලබා දුන්නයින් පසුව එක් වූ කළු ජාතික ක්‍රීඩකයෙක් විදිහට ටිම්බා බවුමා දකුණු අප්‍රිකාවට නායකත්වය ලබා දෙනවා කළු ජාතික නායකයෙක් විදිහට. දකුණු අප්‍රිකාව සූදානම්. ඊළඟ පන්දුව පාදයේ ආසන්නයට මේ පන්දුව පත්තවන්නේ. පහසුවෙන්ම ඩ්‍රයිව් පහරක් කෙල්ල කරනවා ස්ටීවන් ස්මිත්. එක ලකුණක් පමණයි ලබා ගන්නට හැකියාව උදාවන්නේ පන්දුව ලෝන් ඔන් කලාපයට ඇදී යද්දී. 10 වන පන්දුවාරේ අවසන් පන්දුව ක්‍රියාත්මක කරන්නට සූදානම්. එතරම් විශ්වාසකින් නෙමේ පිටෝරියස් පන්දුව යොමු කළේ පිටිකරුවා වෙත. පීඩනයක් එල්ල කරන්න සමත් වූ පන්දුවක් නෙමේ. සෑම මොහොතකම පන්දු යවන්න උත්සාහ කරන්නට අවශ්‍යයි පීඩනයක් එල්ල කරන්නට පිටිකරුවාට. ඊළඟ පන්දුව එයත් තරම්ම සාර්ථක නැහැ. පායින කිලින් පන්දුව පත්වන්නේ හරව යවනවා මිඩ් විකට් කලාපට. පහසුවෙන්ම එක ලකුණක් ලබා ගැනීමේ හැකියාව. ඒ ලකුණ සමගින් ලකුණු 51යි කඩලු 3කට ඕස්ට්‍රේලියාව. කටයුතු සිදු කරනු ලබයි. ටයන් ලංකා ඔබ සැමගේ ශක්තියේ විශ්වාසය වෙනුවෙන් නිබඳවම කැපවී සිටී. ආකර්ශනීය පොලි සහ විනිමය අනුපාතත ඇතුළුව සියලුම මූල්‍ය සහ මූල්‍ය නොවන අපනයන සේවා දැන් එකම වහලක් යට. BOC එක්ස්පෝර්ට් සර්කල් ලංකා බැංකුව. පුරා ජය දෙදන හොඳ දවසක් අද කෝටිපති දැසි වසින දවසක්. කෝටි පහකින් නැරඹෙන ජයමල්ලක්
ජයමල්ලක් දිනපතාම පිරිනමන අධි කෝටිපති සමග හැම දවසක්ම සුබ දවසක්. දැන් නව පන්දුවාරයක්. ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුදුම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT මොබිටෙල් ෆයිබර්. දේශීය ෆයිබර් බලවේගය. එකොළොස්වන පන්දුවාරය ආරම්භ කරන මොහොත මිනිත් ලකුණු 51යි කඩලු 3කට ඕස්ට්‍රේලියාව පන්දු 60ක් තුල ලකුණු 68ක් ලබා ගත යුතුයි. මේ පිටිකරුවන් දෙදෙනාට ඒ තරම්ම අසීරු කාරණයක් නෙමෙයි. කෙසේ වෙතත් සිද්ධ වෙවි. දකුණු අප්‍රිකානු නායකයාට සිය උපක්‍රමයන් සියල්ලම ක්‍රියාත්මක කරන්නට මේ පන්දු 60 තුලදී නැත්නම් මේ පන්දු අර 10 තුලදී තරගයේ ජයග්‍රහණය හිමි කර ගැනීම සඳහා තරගයේ ජයග්‍රහණය කණ්ඩායම් දෙකටම වැදගත්. ලෝක කුස්ලාන ක්‍රිකට් තරගාවලියක පළමු තරගය තමන් සහභාගී වන ජයග්‍රහණය කණ්ඩායම් දෙකටම ඉතාමත් වැදගත්. තරගාවලිය තුල සාර්ථක විදිහට යන්න තරණතිරල යම් සහයක් තිබෙනවා පන්දු යවන්නන්ට. ඒ පන්දුවේ වේගය වෙනුවෙන් නෙමෙයි, පන්දුවේ දඟ කැවීම වෙනුවෙන් නෙමෙයි, පන්දුව අනපේක්ෂිත ආකාරයෙන් පිටිකරුවාට පැමිණීම තුළ ඒ නිසා එහි වාසිය කොතරම් දුරකට ලබා ගන්නට සමත් වේද දකුණු අප්‍රිකානු පන්දු යවන්නන්. මෙය තීරණාත්මක සාධකයක් බවට පත් වේ විදිහට නොවැසේ නම් ග්ලෙන් මැක්ස්වෙල් සහ ස්ටීවන් ස්මිත් තබාගේ දක්ෂතාවයන් ඔවුන්ට හුරු පුරුදු ආකාරයට මේ තනතිරල තුළ ලකුණු 68ක් ලබා ගැනීම දක්වා ක්‍රියාත්මක කරාවිද. පන්දු අර 10ක් තුළ පන්දු 60ක් තුළ මේ සියලුම කරුණු විසඳේවි. T20 ලෝක කුස්ලාන ක්‍රිකට් තරගාවලියේ 13 වන තරගයේ විදිහටයි මේ තරගය ක්‍රියාත්මක වන්නේ. සුදුසුන් තෝරා ගැනීමේ තරග 12කින් පසුව පැවැත්වෙන සුදුසුන් තෝරාගත්තට පසුව පැවැත්වෙන පළමු තරගය නොවැසේ නම් මේ තරගාවලිය තුළ පැවැත්වෙන 13 වන තරගය. ඒ වගේම අද රාත්‍රී 7:30ට එංගලන්තයේ සහ බටහිර ඉන්දියා කොදිව් කණ්ඩායම අතර තරගයක් පැවැත්වෙනවා. අපි සූදානම් ජාතික ක්‍රීඩා විකාශයේ විෂන් FM හරහා ඔබට එය සජීවීව පන්දුවෙන් පන්දුව රැගෙන එන්නට ආරාධනීය එක්වන්නට මේ තරගයත් සමගින් T20 ලෝක කුස්ලානේ සියලු තරග අපි ආවරණය කරනවා. ඔබට ක්‍රීඩාවේ ඒ ආශාදජනක අත්දැකීම ඒ ආකාරයෙන්ම එසැනින් ඔබ වෙත පන්දුවෙන් පන්දුව රැගෙන එනවා ජාතික ක්‍රීඩා විකාශයේ විෂන් FM නාලිකාව ඔස්සේ. ලකුණු 119ක් වෙනුවෙන් ඕස්ට්‍රේලියාව පියමන් කරද්දී කේෂව මහරාජ් කැඳවන පන්දුවම සඳහා පායන කිලින් පදින පන්දුව මැක්ස්වෙල් යොමු කරමින් ස්ක්වැලෙක් කලාපයට එක ලකුණක් ලබා ගන්නවා. මැක්ස්වෙල් තමාගේ සුපුරුදු තරග රටාව තුළ තාමත් නැහැ. ඔහු උත්සාහ කරන්නේ කඩුල්ලේ රැඳී සිටමින් එක ලකුණ බැගින් ලබා ගන්නට කණ්ඩායම වෙනුවෙන්. එන් පසුව අවශ්‍ය මොහොතේදී ඔහුගේ පිත්තේ වේගය ක්‍රියාත්මක කරાવી. මැක්ස්වෙල් පන්දු 6ක් තුල ලකුණු 5ක් ලබාගෙන ස්මිත් ලකුණු 19ක් පන්දු 17ක් තුල. පිටියේ වෙනසක් ස්ක්වැලෙක් කලාපයට සමසික ඇඳ වෙනවා. පමත් දඟ පන්දු යවන්නාට සහාය වන්නට මැදින් ඉන්න කෙලින් පත්වන පන්දු යොමු කරද්දී ලෝන් ඔන් කලාපයට එක ලකුණු බැගින් එක් කරනවා ඕස්ට්‍රේලියානු පිටිකරුවන් දෙදෙනා. මෙයි ඔවුන්ගේ අත්දැකීම් ඔවුන් කලබල වන්නේ නැහැ කිසිවිටක. අත්දැකීම් සහිත පිටිකරුවන් දෙදෙනෙක් දන්නවා ලකුණු 67ක් පන්දු 59ක් තුළදී එක බැගින් ලබා ගන්න අතර වාරයේදී 4-6 පහරවත් එල්ල කරන්නට හැකියාවක් උදා වෙනවා. ඊළඟ පන්දුව නැවත වතාවක් එක ලකුණක් ලබා ගන්නවා කේෂව මහරාජ් දිවගොස් පන්දුව රැග්ගනිද්දී. විශේෂයෙන්ම සුදුසුන් තෝරා ගැනීමේ තරගවලදී ඕමාන් කණ්ඩායම, නැමීබියා කණ්ඩායම, අයර්ලන්ත කණ්ඩායම, මෙවැනි කණ්ඩායම වල නෙදර්ලන්ත කණ්ඩායම ඔවුන්ගේ දැක්ක දුර්වලතාවය තමයි ලකුණු පූර්ව දැක්ක ගාම ප්‍රබල පහරවලට යමු. මේ ඕස්ට්‍රේලියානු පිටිකරුවන් දෙදෙනා එසේ නැහැ. ඔවුන් දෙදෙනා උත්සාහ කරන්නේ ක්‍රමක්‍රමයෙන් ලකුණු පූර්ව එක ලකුණු බැගින් එක් කරන්නට. ඊළඟ පන්දුව නැවතත් පෙර පරිදිමයි එක ලකුණක් ලබා ගන්නා පන්දුව යොමු කරමින් ස්ටීවන් ස්මිත් මිඩෝන් කලාපයට පන්දු වාරයේ නිමාව සටහන් වෙද්දී තවත් එක් ලකුණක් එක් කරගන්නටයි සමත් වන්නේ. මැක්ස්වෙල් සහ ස්මිත් අතරේ සබඳතාවය ඊළඟ පන්දුව පෙර පරිදිමයි උත්සාහ කරන මොවුන් දෙදෙනා කතා කරගෙන තිබෙනවා. ඔබට මුහුණ දෙන පළමු පන්දුවේදීම එක් ලකුණක් ලබා ගන්න, මමත් එක් ලකුණක් ලබා ගන්න. අප දෙදෙනා අන්තය මාරු කරමින් පන්දුවට පහර දෙමු. එයයි පරිණත පිටිකරුවන්ගේ ලක්ෂණය. අන්තය තුල රැඳී සිටින්නේ නැහැ. සමහර විටක එල්ලීමක් කඩුල පිටුපස සිට උඩ පන්දුවක් රැකගත්තා ලෙස මැක්ස්වෙල් තමගේ පායිනට පිටින් පන්දුව ඇදී ගියේ. උත්සාහ කළා පන්දුව යොමු කරන්න. නමුත් ඉල්ලීම සාර්ථක නැහැ. පන්දු වාර 11ක් නිමා වෙද්දී ලකුණු 58යි
කඩලු 3යි. අපේ කිව්වම ලංකාවම දන්න රසවත් බිස්කට් එකක්. මංචිටිකිරි ශිෂ්‍යාධාර ලංකාව මේ හැටි නොදන්න සුවිශේෂ ව්‍යාපෘතියක්. මංචි අපි හදන්නේ බිස්කට් විතරක් නෙමෙයි. ස්ථාවර තැන්පතු සඳහා ඉහළ පොලියක් HDFC බැංකුවෙන් තැන්පතු මුදල අනුව අමතර වැඩි පොලියක් සමග තෑගීම්. අමතන්න 0.71 800යි 999. දැන් නව පන්දුවාරයක් SLT මොබිටෙල් පුළුල්තම ආවරණයක් සහිත වේගවත්ම මොබයිල් 4G ජාලය අදම සබඳතාවය ලබා ගන්න. SLT මොබිටෙල් එකම එක සබඳියාව. ප්‍රෙටෝරියස් කැඳවනවා මීළඟ පන්දුවාරයේ ක්‍රියාත්මක කිරීම සඳහා. ප්‍රෙටෝරියස්ගේ දෙවන පන්දුවාරය පෙර පන්දුවාරයේදී තරම්ම සාර්ථකත්වයක් පෙන්눔 කළේ නැහැ ප්‍රෙටෝරියස්. ස්මිත් සූදානම් මොහොත දෙන්නට යොමු කරනවා මිඩ් විකට් කලාපයට. ජම්සි දිවගොස් පන්දුව රැග්ගනිද්දී එක ලකුණක් ලබා ගැනීමේ හැකියාව. ඒ ලකුණත් සමගින් ලකුණු 56 දක්වා ඕස්ට්‍රේලියානු කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ඉහළට ලකුණු 56 කඩලු 3යි. ප්‍රෙටෝරියස් ගේ දෙවන පන්දුවාරයේ ක්‍රියාත්මක වද්දී ලකුණු 5ක් පමණ යොහු ලබා දී තිබෙන්නේ. නමුත් තරම විශ්වාසයක් තිබුණේ නැහැ ඔහුගේ පෙර පන්දුවාරය තුල. කේෂව මහරාජ්ලා පන්දුවාර තුන ක්‍රියාත්මක කළ ලකුණු 15කට එක් කඩලක් දවා ගත්තා. මීළඟ පන්දුව මැදින් නිකලින් පන්දුව පත්වද්දී මැක්ස්වෙල් පන්දුව යොමු කරනවා මිඩ් විකට් කලාපයට. මේ පිටිකරුවන් නිරන්තරයෙන්ම මිඩ් විකට් කලාපයේ හරහා තමයි එක ලකුණ බැගින් එක් කරන ආකාරයක් දක්වන්න ලැබෙන්නේ. සමහර විටක දකුණු අප්‍රිකානු නායකයා මිඩෝන් මිඩ් විකට් ස්ක්‍රාලෙක් කලාපේ යම් ආකාරයකට බරතැබීමක් කරાવી පන්දු රකින්නන් තුල මැක්ස්වෙල් සහ ස්මිත් දෙදෙනාම මිඩෝන් කලාපෙන් තමයි මිඩෝන් මිඩ් විකට් කලාපෙන් මෙවර පිට ඉන්නට පිටතින් පත්වන පන්දුව ඩ්‍රයිව් පහරක් එවර ඩීප් එක්ස්ට්‍රා කවර් කලාපයට පන්දුව එක ලකුණක් එවර ප්‍රෙටෝරිස්මා කලින් සඳහන් කරපු ආකාරයටම ඔව් පීඩනයක් කෙල කරන්නේ නැහැ ප්‍රතිකරුවන්ට. ප්‍රතිකරුවන් බලාපොරොත්තු වෙන දේ ප්‍රෙටෝරියස්ගෙන් සිදු වෙනවා. නමුත් ප්‍රෙටෝරියස්ගේ පන්දුවාරයක් තුල ලබා දී තිබෙන ලකුණු සංඛ්‍යාව අඩුයි. බලාපොරොත්තු වෙන දේ ප්‍රතිකරුවන් ඉටු කර ගැනීම තුළ යම් පීඩනයක් පසුවට එල්ලවීමේ හැකියාව. ඊළඟ පන්දුව ඩ්‍රයිව් පහරක් වේගෙන් පන්දුව ඇදිනවා ඩීප් එක්ස්ට්‍රා කව කලාපේ හරහා. කෙසේ වෙතත් ඈත අන්තයේ පන්දු රකින්න නිසා එක ලකුණකින් සෑහීමට පත්වන්නටයි සිදුවන්නේ. ලකුණු 59යි කඩලු 3කට. ඕස්ට්‍රේලියානු පිටිකරුවන් යුගලය සෙමින් ලකුණු රැස් කරමින් වෙනස් ආකාරයේ ප්‍රේක්ෂකාගාරය ප්‍රධාන ප්‍රේක්ෂකාගාරය අබුඩාබි ක්‍රීඩා පිටියේ ඩ්‍රයිව් පහර සාර්ථකයි. එවරත් ඩීප් එක්ස්ට්‍රා කව කලාපයට එක ලකුණක් ස්මිට්. සුමිත්ගේ ලකුණු සංඛ්‍යාව දැන් ලකුණු 24ක් පන්දු 22ක් තුල පන්දු 23ක් තුල. තමත් සෙමින් කලබලයක් නැතිව ලකුණු රැස් කරන ආකාරයක් අතර වාරයේ පන්දු වාරයේ නිමාව ලකුණු 60යි කඩලු 3යි. සුවිශේෂී මෝටර් රථ රක්ෂණය ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් මෝටර් ප්ලස් ලේඩීස් ඔන්ලි. අනතුරකදී කෝල් ඇන්ඩ් මූව් පහසුකම දේශීයම බලගන්වන ඔබට රැකවරණය ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් මෝටර් ප්ලස් ලේඩීස් ඔන්ලි. මේ ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් නේ. පැය 24 පුරාම මුදල් ගන්නත් තැන්පත් කරන්නත් ආරක්ෂාකාරී DOC ATM හා CDM යන්ත්‍ර භාවිතා කරන්න. ඔබේ ආරක්ෂාව රටේම ආරක්ෂාවයි. ජැක්පොට් එක නිතර දිනයි මෙන්න කැටේ. එහෙනම් ඕංගත් ටිකට් එකක් ජයයි මෙදා පොටේ. වැඩියෙන් දිනා දෙන හින්දම වැඩි දෙනෙක් වැඩියෙන් ගන්න ලග්න වාසනාව. වාසනාවේ සුබ ලකුණ. දැන් නව පන්දුවාරයක්. ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුළුල්ම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT මොබිටෙල් ෆයිබර්. දේශීය ෆයිබර් බලවේගය. කේෂව මහරාජ්ගේ පන්දුවාරයේ මිළඟ පන්දුවට මැක්ස්වෙල් එහෙලින් පන්දු පහරක් යොමු කරන්නේ. නමුත් උඩ පන්දුවක් ලෙසින් රැක ගන්නට අවස්ථාවක් නැහැ. ලකුණු 62යි
කඩලු 3කට ඕස්ට්‍රේලියාව. විතරගේ ජයග්‍රහණයට ඕස්ට්‍රේලියාවට පැවරුණ ඉලක්කය ලකුණු 119ක්. දකුණු අප්‍රිකාව විතරම සාර්ථකුනේ නැහැ අද පිටිය තුල. ඊළඟ පන්දුව එඩ ලබා ගනිමින් යොමු කරනවා. ෂෝට් එක්ස්ට්‍රා කවර් ක්‍රීඩකයාගේ හිසට ඉහළින් පන්දුව හතරේ සීමාව පසු කරද්දී පන්දුව රකින්නාට අවසරයක් නැහැ පන්දුව රැක ගන්නට. ඒ අනුව මැක්ස් ස්ටිවන් ස්මිත් ක්‍රියාත්මකයි. ස්මිත්ගේ පිටෙන් තවත් ලකුණු 4ක්. දකුණු අප්‍රිකාව ලකුණු 118ක් පමණයි ලබා ගත්තේ. ටෙම්බා බවුමා ලකුණු 12යි, ක්වින්ටන් ඩිකොක් ලකුණු 7යි, වැන් ඩුසන් ලකුණු 2යි, ලකුණු 40ක් ලබා ගත්තා මාක්‍රම්. ලකුණු 13යි ක්ලාසන්, ලකුණු 16යි ඩේවිඩ් මිලර්. ප්‍රෙටෝරියස් 1 ලකුණයි. අවසානයේදී රබාඩා යම් සාර්ථකත්වයක් පෙන්වුම් කළා. දකුණු අප්‍රිකාව වෙනුවෙන් ලකුණු ලබා ගැනීමේදී කේෂව මහරජ් ක්‍රියාත්මක කරන්නේ පන්දුවාරේ. රබාඩා ලකුණු 19ක් ලබා ගත්තා පන්දු 23ක් තුල නොදැවි. මිනිසා දකුණු අප්‍රිකාවට හැකියාව උදා වුණේ ලකුණු 118 සීමාවට පැමිණෙන්නට. ඕස්ට්‍රේලියාව ලකුණු 119ක් වෙනුවෙන් පියමන් කරද්දී මැක්ස්වෙල් සහ ස්මිත් අතරේ සබන්තාවය ගොඩනැගෙමින් ක්‍රියාත්මක වන්නේ. ඒ අතරවාරේ 13 වන පන්දුවාරේ නිමාව සටහන් වෙනවා ලකුණු 68යි කඩලු 3යි. මින් අනතුරු ඉංග්‍රීසි බසින් බ්‍රයන් තෝමස්. පාසලෙන් පාසලට යන්නේ කුසලතා පිරිසිසු දරුවන්ගේ ආත්ම ශක්තිය වඩවන්න. මංජි අපි හදන්නේ බිස්කට් විතරක් නෙමෙයි. සම්පත් බැංකුවේ සම්පත් විශ්ව දැන් ගෙදරිදන්ම සක්‍රිය කරගන්න. ගිණුම් විවෘත කරන්න, සල්ලි යවන්න වගේම බිල්පත් ගෙවීම ඇතුළු ඕනෑම ගණදෙනුවක් ඕනෑම තැනක ඉඳන් ඔබේ විදිහට කරගන්න. sampathvishwa.com වෙත පිවිස දැන්ම ලියාපදිංචි වන්න. මගේ විශ්ව මගේ බැංකුව. දැන් නව පන්දුවාරයක්. ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුදුම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT Mobitel Fiber. දේශීය ෆයිබර් බලවේගය. Welcome back. We are coming into over number 14 in the Aussie chase of 119. 68 runs for the loss of 3 wickets. But Steve Smith and the experienced Maxwell are at the wickets. As Samshi runs in and in goes a reverse sweep. It's in the air but safely to the square fence for 4 runs. So that's improvisation from Maxwell. They got to get a move on now, Australia. They're 72 for the loss of 3 wickets. Slightly behind the required run rate, and that was a perfect execution. The reverse sweep going well ahead or over the head of the man at back of the point. A valuable 4 runs. Justin Langer, the coach, likes it at the hutch. 72 for 3. Australia 13.1 overs. Smith is still at the wickets on 30 in 27 deliveries. So that's the comfort zone for them, because what we have seen, what Steven Smith has done, is how beautifully he rotates the strike, keeps the single going. I'll come back to that type of approach in a short while and what I think of it. I would like to share my opinion on that as Maxwell settles in. Shamsi runs in and bowls. It's taken on the half volley and driven very, very firmly to the man at deep mid-off, and the batsman will go through for a single. There's not much of spin on this track. It does grip though, but there's not much turn coming straight onto the bat. But what the Aussie batsmen are doing is trying to play the ball straight through the line, because they don't need to take any risks right now, because the total is not something huge, but they just got to rotate the strike, and that's the right way to approach it. This is something that some of the minnows can learn on how to in fact accumulate innings. The next delivery in line with the middle stump and a forward defensive by Smith to mid wicket. No run. In comes Shamsi now and bowls, and that's driven rather uppishly but pretty safely, and that's been fielded at deep mid-off towards deep mid-on, and the batsmen have gone through for an easy single. It's good to see the Aussies rotating the strike
accumulating the runs, knowing very well that they are within the hitting zone when it comes to about 16th or 17th over. So it's very good planning. Smith on 31 at the non-strikers end, Maxwell on strike on 16, and it is Shamsi now running away from us. Left arm over the wickets, and that's reverse swept again to mid-wicket. Wonderful batting here from Maxwell. Great improvisation, and the batsman will go through for a single. In fact, he reverse sweeps it square on the offside for a single. My apologies. More towards the sweeper cover, and the score moves on to 75 for 3 wickets now. The last ball coming up in the over. Shamsi over the wicket, left arm, and Smith waits for it, opens the face of the bat, runs into the man at back of the point. There is no single in it, and the score remains on 75 for 3 at the end of 14. ඔබ වගා කරන සියලු වගාවන් සඳහා අවම වාරික අයකර ගැනීම යටතේ රක්ෂණාවරණ අපෙන් අපි ගොවි ජනතාවගේ අග්‍රගණ්‍ය රැකවලාවන කෘෂි කාර්මික හා ගොවි ජන රක්ෂණ මණ්ඩලයයි. ආකර්ශනීය පොලි සහ විනිමය අනුපාතත ඇතුළුව සියලුම මූල්‍ය සහ මූල්‍ය නොවන අපනයන සේවා දැන් එකම වහලක් යට. BOC Export Circle ලංකා බැංකුවෙන්. කෝටි පහයි දවස් 7ට දිනුම් 7යි. දැන් සුපර් බෝල් කෝටි 5කින් ආරම්භන සුපිරි ජයමල්ල සතියේ දින 7ෙම සංවර්ධන ලොතරැයි මණ්ඩලය. දැන් නව පන්දුවාරයක්. ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුදුම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT Mobitel Fiber. දේශීය ෆයිබර් බලවේගය. 75 runs for the loss of 3 wickets. We are into over number 15. Smith is on 31. Maxwell on strike on 17. The Aussies are looking at 119 for victory, and that's a short delivery clipped away to mid-wicket by Maxwell. The batsman will go through for an easy single. Notchi going slightly off radar on that occasion. Tried to hit the wicket hard, but pitched a little bit short, and the batsman were in a position to sort of cross over for an easy single. 76 runs for the loss of 3 wickets. It's Steve Smith at the wickets now, settling over his bat. He's on 31 as Notchi runs away from us to the right-handed. Steve Smith runs in now and bowls. That's outside the off-stump, driven very firmly, but straight to the man at short extra cover. A little bit of excitement. That was punched very hard. Steve Smith standing pretty upright as he punched that ball, but he couldn't get it past the man at short extra cover. So that's a dot ball though. So 76 runs for the loss of 3 wickets into over number 15. Remember, the target is 119 as Steve Smith settles over his bats and Notchi runs in towards us then to bowl to the right-handed Smith. Runs in, bowls, and that's on the line of the middle stump. A loud appeal, wrapped him on the pad as he tried to clip it away. Now, will they go upstairs? Will they go upstairs? Well, it's an important wicket. Now, I won't be surprised if they go upstairs. No, but they decide against it. I'm not too sure whether that was the right decision not to go upstairs. We'll wait and see as to what the replays look like. Unless he got some bat onto it. We're still having a look at the replay, but they have not gone upstairs. No, but I think it was wrapped slightly high above the knee roll. So I think that's the right decision not to go upstairs. So that's good thinking. 76 runs for the loss of 3 wickets. Smith on 31 as Notchi runs in and bowls short, and that's pulled in the air, but that will go down to the boundary for 4 runs. Now a short delivery at this stage of the game to Steve Smith. He is going to revel on it. He got on the back foot and pulled it away rather uppishly to the vacant mid-wicket fence for 4. So 4 more runs to Australia. Much needed boundary. The score moves and trickles on to 80 for the loss of 3 wickets. The Aussies are in control based on the fact that they have lost only 3 wickets and their target is just 119. And the next delivery, Smith waits for it. Notchi runs in and bowls short and pulled again. Very similar stroke, and he's scored, he's gone. And that's a marvelous ploy. And Steve Smith
fell into the trap. Short delivery. Is there a twist in this game? He's gone for 35. Australia 80 runs for the loss of 4 wickets. We are just one ball away from over number 15. He's got to walk back to the hutch. Very disappointed, Steve Smith. Everything depended on him. There is a twist in the game when you lose a wicket at this stage of the game. So there we go. 80 runs for the loss of 4 wickets. And the departure of Steve Smith has tilted the game slightly. The Aussies were going very well. And see, when you lose a top batsman at this stage of the wicket, the opposition smells a rat. They know for certain they are in the game. Well, if you're joining our live broadcast here on Sri Lanka Broadcasting Corporation, just a reminder, if you've just been snoozing and you just sort of tuned in, that Australia won the toss this afternoon in Abu Dhabi, decided they'll bowl first. They did very well to restrict the Proteas to 118 for 9 wickets, and we are almost into the 15th over. We are into 14.5 overs, and Aussies themselves have got themselves into a bit of a hole. They were 80 for 3 just a short while ago, and Steve Smith was batting with great composure, and the cricketing world knows what Steve Smith can do. He's sort of a cricketer who could just milk the runs and then create the opportunity to win a game like this. But unfortunately, he's gone for 35. 80 runs for the loss of 4 wickets, but they do have the Jaintham and Glenn Maxwell at the wickets. And he's been joined by Marcus Stonis, and let's see whether this pair can get Australia out of this hole. Short delivery, that's pulled away into mid-wicket, but there is cover in Rabada, and the batsman will be content with 1 run. So end of over number 15, 81 runs on the board for the loss of 4 wickets. Maxwell on 18, and Stonis to still open his account. ඉහළම අත්තිකාරම සමග විශේෂ තිලිනයක් දැන් HDFC බැංකුවෙන්. අමතන්න 0.71යි 800යි 999. මංචි ටිකිරි මාරි කිව්වම ලංකාවම දන්න රසවත් බිස්කට් එකක්. මංචි ටිකිරි ශිෂ්‍යාධාර ලංකාවම හැටි නොදන්න සුවිශේෂ ව්‍යාපෘතියක්. මංචි අපි හදන්නේ බිස්කට් විතරක් නෙමෙයි. දැන් නව පන්දුවාරයක්. SLT Mobitel පුළුල්තම ආවරණයක් සහිත වේගවත්ම මොබයිල් 4G ජාලය. අදම සබඳතාවය ලබා ගන්න. SLT Mobitel එකම එක සබඳියාව. ලකුණු 81යි කඩලු 4යි ඕස්ට්‍රේලියාව ලකුණු 119ක ජයග්‍රහී ඉලක්කයක් පසුපසයි වුන් හඹ යන්නේ. පෙර පන්දුවාරයේදී ස්ටිවන් ස්මිත් පිටියෙන් නිමත් වුණා ලකුණු 35කට. දැන් තරගය දෙපිළටම තවමත් විවෘතව තිබෙන ආකාරයක් පන්දු 30ක් තුළ ලකුණු 38ක් ලබාගත යුතුයි තරගයේ ජයග්‍රහණයට. ශම්සි පන්දුවාරය ආරම්භ කරමින් පළමු පන්දුව මැක්ස්වෙල් ඩ්‍රයිව් පහරක් කෙල කරන්නේ ලකුණු 18ක් ලබා සිටින පිටිකරුව. තනතිල තුරුදීම රැක ගන්නවා. ඉතාමත් දක්ෂ පන්දු රැකීමක් හමුවේ ස්ටිවන් ස්මිත්. පිටියෙන් ඉවත් වන්නේ කැචර්ස් වින් මැචර්ස් උඩපන්දු තරග ජයග්‍රහණය කරනවා යන්නට කදිම සාක්ෂියක් වන්නට පුළුවන් මේ උඩපන්දු රැක ගැනීම හරහා. දෙන්න කඩුල්ල බෙද වැටුණා. කෙලින්ම පන්දුව කඩුල්ලේ වදිනවා. සම්ති රිවර්ස් ස්වීප් පහරක් කෙල කරන්න උත්සාහ කළේ මැක්ස්වෙල්. කෙලින්ම පන්දුව කඩුල්ලේ ආනවක්ෂ පහරක් එල්ල කරන්නේ කණ්ඩායම ස්ථාවර සිට මොහොතකදී පන්දු 3ක් තුල කඩලු 2ක් බිඳ වැටි මේ වන විට ඕස්ට්‍රේලියාව අතින් ගිලිහුණාද මේ තරගයේ ජයග්‍රහණය. නොයසේ නම් අර පෙර උඩපන්දුව රැක ගැනීම තුල තරගයේ ජයග්‍රහණයට දකුණු අප්‍රිකාව කණ්ඩායම විසින් රැගෙන යනවාද ලකුණු 81යි කඩලු 5යි. එය අනවශ්‍ය පහරක් කෙල්ල කළේ ග්ලෙන් මැක්ස්වෙල්. විශේෂයෙන්ම තමා සමග හොඳ සබඳතාවයක් ගොඩනැගූ හිටපු නායකයා ස්ටිවන් ස්මිත් ලකුණු 35ට පිටියෙන් ඉවත් වුණාට පසුව කණ්ඩායම ජයග්‍රහණය කරා රැගෙන යාමේ වගකීම පැවරුනේ ග්ලෙන් මැක්ස්වෙල්ට. නමුත් රියෝසි පහරක් කෙල්ල කරන්නට උත්සාහ කළා. විශේෂයෙන්ම අපි දැක්කා ශම්ස්ගේ පන්දු හමුවේ ඒතරම්ම දන්නේ නැති දේවල් කරන්නට යන්න හොඳ නැහැ. අත්හදා බැලීම් කරන්නට යන්න හොඳ නැහැ. ශ්‍රී ලංකාව T20 තරගාවලිය පරාජයට පත්වීමේදී
විශේෂ කාර්යභාරයක් කළා දකුණු අප්‍රිකාව වෙනුවෙන් සම්සි. දැන් මෙවර ඔහු ක්‍රියාත්මක වුණා. මැද ඉන්න කෙලින් පතිත වන පන්දුව යෝකලෙන් තී පන්දුව පතිත වුණේ. ඕසා කළා රිවර්ස් ස්විප් පහරක් කෙල කරන්නට. නමුත් පිටේ දින්නේ පන්දුව කෙලින්ම කඩුල සිපගත්තා. මැතිව් වේට් පිටියට එන්නට අවසරය සකසා දෙනවා. ග්ලෙන් මැක්ස්වෙල් දැන් පිටියේ මාකස් ස්ටෝනිස් සහ මැතිව් වේට් කඩුළු 5ක් ලකුණු 81ක් පන්දු 28කදී ලකුණු 38ක් අවසාන මොහොත දක්වා තරගයක් අතරින්ට හොඳ නෑ කියන දේ විශේෂයෙන්ම ලාබාල ක්‍රීඩකයන්ට හොඳ අත්දැකීම ලකුණු 118ක් වෙන ලකුණු සංඛ්‍යාවක් තුල දකුණු අප්‍රිකාව කොහොමද මේ තරගයට අවතීර්ණ වී තිබෙන්නේ? ඔවුන් කොහොමද ප්‍රතිචාරය දක්වා තිබෙන්නේ ඕස්ට්‍රේලියාවට එරෙහිව? මෙය ඉතාමත් සාධනීය ලක්ෂණයක්. සුබවාදී ක්‍රිකට් ක්‍රීඩාවක නිරත වෙනවා දකුණු අප්‍රිකාව. දකුණු අප්‍රිකානු නායකයා ලකුණු 118ක් ලබාගත් මොහොතේ පටන්ම ටෙම්බා බවුමා වතරින්නේ තරගය. තරගය තුල අවසන් පන්දුව දක්වාම සටන් කිරීමේ ජීවගුණය දකුණු අප්‍රිකාව තුල ස්ලිප් ක්‍රීඩකෙක් කැඳවා තිබෙනවා මැතිව් වේට්. සම්සි පායන කිරීම පන්දුව පත්වන්නේ යොමු කරනවා මිඩ් විකට් කලාපයට එක ලකුණක් ලබා ගැනීමේ හැකියාව. ඕස්ට්‍රේලියාව සහ දකුණු අප්‍රිකාව අතරේ පැවැත්වෙන 22 වන තරගයේ මෙය තරග 21කදී තරග 13ක් ඕස්ට්‍රේලියාව ජයග්‍රහණය කළා. තරග 8ක් පමණයි දකුණු අප්‍රිකාව ජයග්‍රහණය කළේ. ස්වාධීන පිටියකදී පැවතුනේ එක් තරගයයි ඒ 2012 T20 ලෝක කුසලාදී ශ්‍රී ලංකාවේ ප්‍රේමදාස ක්‍රීඩා පිටියේදී එම තරගින් ජයග්‍රහණය හිමි කර ගන්නට සමත් වුණේ ඕස්ට්‍රේලියානු කණ්ඩායම. කෙසේ වෙතත් පසුගිය අවසන් තරග 10 දිහා බලපුවාම ඕස්ට්‍රේලියාව ජයග්‍රහණය කර තිබෙන්නේ තරග දෙකක් පමණයි. තරග 8ක් පරාජයටපත් වුණා. දකුණු අප්‍රිකාව ඔවුන්ගේ අවසන් තරග 10න් 9ක්ම ජයග්‍රහණය කරන්නට සමත් වුණා. සම්සි සූදානම් ඊළඟ පන්දුව ක්‍රියාත්මක කරන්නට. ස්ටෝනිස් දකුණක් පිටිකරුවා රිවර්ස් ස්විප් පහරට යොහුත් උත්සාහ කරන්නේ පායිනේට පිටින් පත්වන පන්දුව ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් නැහැ. දැන් පන්දු මගහැරනවා කියන්නේ ලබාගත යුතු ලකුණු වේගය නැත්නම් පන්දු වාරයක ලබාගත යුතු ලකුණු ප්‍රමාණය වැඩි වෙන ආකාරය. පන්දු 27ක් තුල ලකුණු 37ක් ලබාගත පන්දු 26ක් තුල ලකුණු 37ක් ලබාගත යුතුයි දැන්. සම්සි ඔහුගේ පුදුමාකාර පන්දු යමුවත් එක්ක පිටේ ඉන්න පිටින් පත්වන පන්දුව දඟ කැවෙනවා. චයිනමන් පන්දුවක් යොමු කරන්නේ. වමත් දඟ පන්දු යවන බලාපොරොත්තුනේ නෑ ස්ටෝරියස්. ස්ටෝනිස් බලාපොරොත්තු නොවූ ආකාරයෙන් පන්දුව දඟ කැවෙනවා තමා වෙත. පසුපාදයේ ආරක්ෂාකාරීව පිළිගන්නේ. පන්දු වාරයේ අවසන් පන්දුව 16 වන පන්දු වාරයේ. ශම්සි ඔහු අත වගකීම ආරක්ෂාකාරීව පන්දුව පිළිගන්නවා. නමුත් ෂොට් ෆයින් එක කලාපේ පන්දු රකින්න පන්දුව රැකගන්නේ නැහැ නිවැරදිව. ඒ නිසා එක ලකුණක් ලබා ගැනීමේ හැකියාව 16 වන පන්දු වාරයේ නිමාව ලකුණු 83යි කඩලු 5යි. හෙට දවස වඩා ඵලදායීව නගා සිටුවන්නට BOC අභිමාන විශ්‍රාමික ණය යෝජනා ක්‍රමය ලංකා බැංකුව ජාතියේ මහා පහන් ටැඹ සඳුදා අඟහරුවාදා ශනිදා බදාදා බ්‍රහස්පතින්දා ශනිදා සිකුරාදා සෙනසුරාදා ශනිදා ඉරිදා දැන් ශනිදා දැන් නව තෑගි රටාවකින් සතියේ දවස් 7ම දිනුම් මතේ සංවර්ධන ලොතරැයි මණ්ඩලය දැන් නව පන්දුවාරයක් SLT මොබිටෙල් පුළුල්තම ආවරණයක් සහිත වේගවත්ම මොබයිල් 4G ජාලය අදම සබඳතාවය ලබා ගන්න. SLT මොබිටෙල් එකම එක සබඳියාව. ලකුණු 83යි කඩලු 5යි ලකුණු 119ක ජයග්‍රහී ඉලක්කයක් ඕස්ට්‍රේලියාවට පන්දු 24ක් තුළ ලකුණු 36ක් ලබාගත යුතුයි. පන්දු වාරයකට ලකුණු 9ක දල වේගයක් රඳවාගත යුතුයි. නමුත් ඔවුන් මේ දක්වා රඳවාගෙන තිබෙන්නේ පන්දු වාරයකට ලකුණු 5.18ක දල වේගයක් පමණයි. මේ තරගෙන් යම් හේකින් ඕස්ට්‍රේලියාව පරාජයට පත් වුණොත් එහි වගකීමෙන් වැඩි කොටසක් අනිවාර්යයෙන්ම ග්ලෙන් මැක්ස්වෙල්ට පැවරෙනවා. විශේෂයෙන්ම ඔහුත් එක්ක ඉතාමත් හොඳින් ඉන්නම ගොඩනැගු ස්ටීවන් ස්මිත්ගේ කඩුල්ල බිඳ වැටුණායින් පසුව ග්ලෙන් මැක්ස්වෙල් එල්ල කළ පහර. ඒ වගේම ස්ටීවන් ස්මිත්ගේ දැවියාම මේ දැවියාමේදී රැකගත් උඩපන්තු මෙය
තීරණාත්මක සාධකයන් බවට පත් වෙද්දී රබාඩා ආරම්භ කරනවා 17 වන පන්දු වාරය. ඊටමත් හොඳින් තරගයට අවතීර්ණ වුණා. විශේෂම මාක්‍රම් තමයි ඒ උඩ පන්දුව රැකගත්තේ. මාක්‍රම අද දවසේදී දකුණු අප්‍රිකාව වෙනුවෙන් ලබා ගන්නට සමත් වුණා බිඳ වැටෙනු ඉනිමක් තුල සහයක් නොමැතිව ලකුණු 40ක් වාර්තා කළ පන්දු 36ක් තුල. එන්පසු ඔහු රැකගත් ස්ටීවන් ස්මිත්ගේ උඩ පන්දුව. එය විශ්වාස කළ නොහැකි උඩ පන්දුවක්. පන්දු 23ක් තුල ලකුණු 35ක් ලබාගත යුතුයි ජයග්‍රහණය සඳහා ලකුණු 118ක සුළු ලකුණු සංඛ්‍යාවක් තුල දකුණු අප්‍රිකාව ප්‍රතිපීඩනය එල්ල කරන ඕස්ට්‍රේලියාවට. රබාඩා සූදානම්. ප්‍රතිකරු මැතිව් වේට්. පිටින්නට පිටින් පත් වෙන පන්දුව ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නට උත්සාහ කරනවා. නමුත් අවසාන මොහොතේදී තීරණය කරනවා පන්දුව පිත්තේ සම්පූර්ණ මුහුණත යොදාගෙන තර්ඩ් මෑන් කලාපයට යොමු කරන්නට එක ලකුණක් ලබා ගන්නට පමණයි අවස්ථාව උදාවන්නේ ඕස්ට්‍රේලියානු ප්‍රතිකරුවන්ට. ක්‍රිකට් තරගයක ජීවගුණයේ තාමත් හොඳින් පෙන්눔 කරන තරගයක්. ලකුණු 118ක් ලකුණු පූර්වයේ සටහන් වෙද්දී අත්දැකීම් රහිත කණ්ඩායම් මේ ලකුණු සංඛ්‍යාව පිළිබඳව සෑහීමට පත්වන්නේ නැහැ. නමුත් දකුණු අප්‍රිකාව මේ ලකුණු සංඛ්‍යාව පිළිබඳව සම්පූර්ණ සෑහීමට පත් වෙමින් ඔවුන්ගේ සැලසුම් සකස් කළා. ඕස්ට්‍රේලියාවට එරෙහිව කොහොමද තමන්ගේ පන්දුව වනන් පන්දු රකින්න නිදාගන්නේ කියලා. ඊළඟ පන්දුව පායිනට තරමක් පිටින් ෆ්ලික් කිරීමක් කරනවා. එක ලකුණක් පමණයි ලබා ගැනීමේ හැකියාව. ඕස්ට්‍රේලියාව වෙනුවෙන් ග්ලෙන් මැක්ස්වෙල් සහ ස්ටීවන් ස්මිත් පන්දුවට පහර දෙන මොහොතේදී ජයග්‍රහණය ඔවුන් අත ඇතිබුණේ. ඔවුන් දෙදෙනා ඉතාමත් හොඳින් එක ලකුණු බැගින් ලබා ගනිමින් ක්‍රමෙන් ලකුණු පූර්ව ඉදිරියට රැගෙනවා. කෙනෙක් හිතන්නට පුළුවන් සමහරට ඔවුන් දෙදෙනා අතරින් ලකුණු ලබා ගැනීමේ වේගයේ මදභාවයක් තිබුණාද? ඔවුන් දෙදෙනාට ඊට වඩා වැඩි ලකුණු සංඛ්‍යාවකට ඔවුන් පන්දුවට පහර දෙන සබඳතාවය තුළ ලබා ගන්නට හැකියාවක් තිබුණාද කියා. කෙසේ වෙතත් මේ වන විට ඕස්ට්‍රේලියාව යම් ආකාරයට අසීරු තැනක පන්දු වාරයට ලකුණු 9.5කට ආසන්න ලකුණු සංඛ්‍යාවක් රඳවාගත යුතුයි. නමුත් ඔවුන් රඳවාගෙන තිබෙන්නේ 5.2 එකක දල වේගයක්. මැතිව් වෙට් ඩ්‍රයිව් පාර උඩ පන්දුවක් ලෙසින් රැක ගන්නට හැකියාවක් නැහැ. මිඩ් ඔෆ් ක්‍රීඩකයා උත්සාහ කළා නම් මේ උඩ පන්දුව රැක ගන්නට දකුණු අප්‍රිකාව වෙනුවෙන් කේෂව මහරජ් සමාවන මහරජ් නොවේ පන්දු රකින්න ඩේවිඩ් මිලට තරමක් ඉදිරියෙන් පන්දුව පත්වන්නේ. ඔහු උත්සාහ කළා. ඔහු ගමන් කළේ වැරදි දිශාවකට. ඔහු ඉදිරියට පැමිණෙනවා වෙනුවට ඔහුගේ දකුණු අස පැත්තටයි ඔහු ගමන් කළේ. ඉදිරියට පැමිණියා නම් ඔහුට බිම පන්දුව පතරෙන තරින් කලින් රැක ගන්නට අවස්ථාවක් තිබුණා. රබාඩාගේ මීළඟ පන්දුව මැතිව් වේට් යෝග පන්දුව ආරක්ෂාකාරීව පන්දුව පිළිගන්නේ. මතක් වෙනවා ලසිත් මාලිංග ශ්‍රී ලංකාවේ යෝග පන්දු යැවීමේදී ඔහු තරගයක ක්‍රීඩා කළා නම් කොතරම් යෝග පන්දු ප්‍රමාණයක් යවාවිද, කොතරම් කඩු ප්‍රමාණයක් තබා ගනීවිද. ඔහු 2007 ලෝක කුසලානයේ දකුණු අප්‍රිකාවට එරෙහිව පන්දු වාරයක් තුළ කළ දක්ෂතාවය මුළු ලෝකයේම දැස් ඔහු වෙත රඳවා ගන්නට සමත් වුණා. රබාඩා යෝග පන්දුව සිහිපත් කළා ලසිත් මාලිංගගේ දක්ෂතාවය. ලකුණු 90 කඩු 5යි 17 වන පන්දු වාරයේ අවසන් පන්දුව ක්‍රියාත්මක කරන්නට සූදානම්. පන්දු 19යි ලකුණු 29ක් ජයග්‍රහණයට. රබාඩා තමාගේ අවසන් පන්දුව ලකුණු 24ක් පමණයි ලබා දුන්නේ. ෆුල් පහරක් එල්ල කරනවා. ඒලින් පන්දුව ඇදී යනවා. ලකුණු 4ක් ෆයින් ලෙග් කලාපෙන් රැක ගන්නට හැකියාවක් නැහැ. කරන්නට කිසිවක් නැහැ. ඒ ලකුණු 4 මැතිව් වේට්ගේ දක්ෂතාවයට හිමි වූ ලකුණු 4ක් සමගින් පන්දු වාරයේ නිමාව. අපේ බැංකුව හෙට දින එළිය කරයි. මංචි සිසුදිරිය වසර 2016 සිට පාසලෙන් පාසලට යන්නේ කුසලතා පිරි සිසු දරුවන්ගේ ආත්ම ශක්තිය වඩවන්න. මංචි අපි හදන්නේ බිස්කට් විතරක් නෙමෙයි. රජයේ ගැසට් පත්‍රය, රසඳුන අතිරේකය සහ ක්‍රීඩා පත්තරය සමගින් එන ඉරිදා පත්තරය. සිළුමිණ ලොකු පොඩි සමගේ දැනුම රසාස්වාදයේ සපුරන පවුලේ සතියන්ත ජාතික පුවත්පත. ආකර්ශනීය පොලි සහ විනිමය අනුපාතත ඇතුළුව සියලුම මූල්‍ය සහ මූල්‍ය නොවන අපනයන සේවා දැන් එකම වහලක් යට. BOC Export Circle ලංකා බැංකුවෙන්.
දැන් නව පන්දුවාරයක්. ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුදුම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT Mobitel Fiber දේශීය ෆයිබර් බලවේගය. තවත් පන්දු 18ක් තුළ ලකුණු 25ක් ලබා ගත යුතුයි. මැදවෙට් වේගින් පන්දුර පහර දීමේ හැකියාව තිබෙනවා. ස්ටොනිස් තාමත් තමාගේ උපක්‍රම ක්‍රියාත්මක කරන මැති ආකාරයක් ඔවුන් උත්සාහ කරාවේ අවසන් පන්දු වාර දෙක තුළ ලකුණු ලබා ගන්නට. මේ පන්දු වාරදී ලකුණු 6ක් ලබා ගත්ත උතින් ඔවුන්ට ඉතිරි වන්නේ අවසන් පන්දු වාර දෙකට ලකුණු 19ක් 18ක් හෝ ලකුණු 15ක් අවසන් පන්දු වාර දෙකේදී ලබා ගන්නට සැලසුම් සකස් කරાવી. පන්දුවීම සඳහා කැඳවන්නේ ප්‍රෙටෝරියස්. දකුණු අප්‍රිකානු ක්‍රීඩා ලෝලීන් මේ වෙනකොට ජයග්‍රහණය පිළිබඳව බලාපොරොත්තු තබාගෙන තිබෙනවා. නමුත් ඕස්ට්‍රේලියාවට මේ ලකුණු 25 ලබා ගැනීම අසුරු වෙන එකක් නැහැ. ඔවුන්ගේ සැලසුම් ඔවුන් බලාපොරොත්තු වන ආකාරයට ක්‍රියාත්මක කරනවා. ප්‍රෙටෝරියස් දිවෙනවා. ස්ටොනිස් ගෝල් පහරක් කෙල්ල කරනවා. වේගෙන් පන්දුව මිඩ් විකට් කලාපිට එක ලකුණයි. පිටිනිට තාමත් ඈතින් පතිත වූ එතරම් කෙටි පන්දුවක් නොවේ. ඔහුගේ පසුපාදෙන් පියමන් කරනවා පිටේ ඉන්න දෙසට. පුල් පහරක් කෙල්ල කරනවා. දැන් ප්‍රෙටෝරියස්ගේ උපක්‍රමය ඔහුගේ භාවිතයේ කුමක්ද යන්න පිළිබඳව දකුණු අප්‍රිකානු නායකයා ඊටමත් හොඳින් දන්නවා. පිටිය සකස් කරાવી ප්‍රෙටෝරියස්ට එරෙහිව ආක්‍රමණයක් කරන්නට මැතිව් වේට් සූදානම් වෙන්නේ. සියලුම ක්‍රීඩකයන් දකුණු අප්‍රිකානු කණ්ඩායමේ එක්ව තමාගේ දායකත්වය ලබා දෙනවා, තමාගේ දැනුම ලබා දෙනවා. මේ තරගයේ ජයග්‍රහණය ඊටමත් වැදගත් නිසා ඔවුන්ට මක්‍රම් ලකුණු 40ක් ලබා ගත්තා. උඩ පන්දුවක් රැකගත්තා. ප්‍රෙටෝරියස් කඩුවල වටා පැමිණෙමින් දුර්වල පන්දුවක් කෙවර. ඔහු කට පන්දුවක් යොමු කරන්නට උත්සාහ කරේ. නමුත් පන්දුව පිටිනිට ඉතාමත් ඈතින් ගමන් කරද්දී මිචෙල් ගෆ්ෆින් සූරයා සඳහන් කරනවා 4ක ලකුණක් ලබා දෙනවා වයිට් පන්දුවක් ලෙස සටහන් කරමින්. ඉතාමත් ඈතින් උත්සාහ කළා. හැබැයි මැතිව් වේට් පහරක් කෙල්ල කරන්න උත්සාහ කළා. ඔහුගේ පිත්තට ඉහළින් පන්දුව ඇදී ගියේ. කවුරු රකින්න ක්ලින්ටන් ඩි කොක් සෑහීමට පත්වන්නේ නැහැ විනිසුවරයාගේ තීරණයට. ඊළඟ පන්දුව පිටින් තරමක් පිටතින් ඩ්‍රයිව් පහරක් කෙල්ල කරන්නේ වේගෙන් පන්දුව ඇදී යනවා ඩි පොයින්ට් කලාපයට. ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් උදාවන්නේ 1 ලකුණක් පමණයි. ලකුණු 97 දක්වා ලකුණු සංඛ්‍යාව ඉහළට. කඩුළු 5කට ලකුණු 97යි ඕස්ට්‍රේලියාවට ජයග්‍රහණය සඳහා ලබාගත යුතු ලකුණු සංඛ්‍යාව ලකුණු 23ක් පන්දු 17ක් පන්දු 16ක් තුල ලකුණු 22ක් ලබාගත යුතුයි. ඊළඟ පන්දුව ඩ්‍රයිව් පාරක් වේගින් නැදී යනවා ලොං ඔෆ් කලාපයට. 1 ලකුණක් පමණයි එතනත්. පන්දු මේ පන්දු වාරේ තවත් පන්දු 3ක් ඉතිරි තිබෙනවා. ලකුණු 98යි කඩලු 5කට. පන්දු 15ක් තුල ලකුණු 21ක්. මිලක පන්දු යොමු කරනවා ෂෝට් තර්ඩ් මෑන් කලාපිට. වේගින් ලබාගත් ලකුණක් ප්‍රෙටෝරියස්ට එරෙහිව. තවත් පන්දු දෙකක් පමණයි ඉතිරිව තිබෙන්නේ. ලකුණු 20ක් පන්දු 14ක් තුල අසීරු ඉලක්කයක් නෙමේ ඕස්ට්‍රේලියාවට. ඒ වගේම ලබාගත නොහැකි ජයග්‍රහණයක් නොවේ දකුණු අප්‍රිකාවට. මැතිව් වේට් සහ මාකස් ටෝනිස් අතරේ වගකීම. වේගය අඩාල කර ඒ පන්දුව යොමු කරන්නේ ලොං ඔන් කලාපයට. 1 ලකුණයි. පන්දුවාරේ අවසන් පන්දුව. මේ තරගයේ ජයග්‍රහණය ලබාගත් දකුණු අප්‍රිකාව මාක්‍රම් ලබාගත් උඩ පන්දුව තීරණාත්මක සාධකයේ බවට පත් වෙනවා. අනිවාර්යයෙන්ම ස්ටීවන් ස්මිත් ලකුණු 35කට පිටියෙන් ඉවත් කරන්නට. ඒ අනතුරුව මැක්ස්වෙල් හොඳින් සහාය ලබා දෙමින් සිටි පිටිකරුවා අනවශ්‍ය පහරක් කෙල්ල කරමින් තමාගේ කඩුල්ල පූජා කළා දකුණු අප්‍රිකාවට. අවසන් පන්දුව මේ පන්දුවාරේ
පිටින් තරමක් පිටින් ඩ්‍රයිව් පහර. ඔවුන්ගේ උපක්‍රමය මැතිව් වේට තරමක් පිටින්නට පිටින් පන්දු යොමු කරන පන්දු වාරයේ නිමාව ලකුණු 101යි කඩු 5යි. කෝටි පහකින් නැරඹෙන ජයමල්ලක් දිනපතාම පිරිනමන අද කෝටිපති සමග හැම දවසක්ම සුබ දවසක්. HDFC බැංකුවෙන් EPF ණයක් පහසුවෙන්. EPF හිස්තැනක් ඔබේ නම හා ආසන්නතම නගරය සඳහන් කර 070යි 600යි 44යි 48 දුරකථන අංකයට SMS කරන්න. මංචි ටිකිරි මාරි කිව්වම ලංකාවම දන්න රසවත් බිස්කට් එකක්. මංචි ටිකිරි ශිෂ්‍යාධාර ලංකාවම හැටි නොදන්න සුවිශේෂ ව්‍යාපෘතියක්. මංචි අපි හදන්නේ බිස්කට් විතරක් නෙමෙයි. මේ සකසුරුව මාසයේ සම්පත් පුබුදු හෝ සපිරි ළමා ඉතුරුම් ගෙනුමක රුපියල් 5000ක් නැතිනම් සංහිඳ සේව ජ්‍යෙෂ්ඨ පුරවැසි ඉතුරුම් ගෙනුමක රුපියල් 25000ක නව තැන්පතු සිදු කරන ඔබට වටිනා ෆේස් ෂීල්ඩ් එකක් නොමිලේ. සම්පත් බැංකුව හෙට දින එළිය කරයි. දැන් නව පන්දුවාරයක් ශ්‍රී ලංකාවේ ප්‍රථම වේගවත්ම සහ පුදුම ප්‍රීමියම් ෆයිබර් අන්තර්ජාලය SLT මොබිටෙල් ෆයිබර් දේශීය ෆයිබර් බලවේගය. ස්ටෝනිස් සහ මැතිව් වේට පැවරන ඉලක්කය පන්දු 12ක් තුළ ලකුණු 18ක් ලබා ගැනීම. පන්දු වාරයේ ලකුණු 9ක දල වේගයක් රඳවාගත් උතින් මේ පන්දු වාර දෙක තුළ විශේෂයෙන්ම ටෙම්බා බවුමා දකුණු අප්‍රිකානු නායකයාගේ ධනාත්මක නායකත්වය මේ තරගය පුරාවටම කැපිපෙනවා. අඩු ලකුණු සංඛ්‍යාවක්. නමුත් පන්දු වාර 18 ප්‍රතිවාදී ඉනිමේ නිමාවන විටත් තවමත් තරගය දෙපිළටම විවෘතයි. දෙපිළටම විවෘත තරගයක් බවට අඩු ලකුණු සංඛ්‍යාවක් ලකුණු පූර්වයේ සටහන් වූ තරගයක් තුළ පත් කර ගැනීමේදී නායකයාගේ සුවිශේෂී කාර්යභාරයක් නොචි කැඳවනවා පන්දුවේම සඳහා. ප්‍රිටෝරියස් තමාගේ පන්දු වාර 3 ලකුණු 17ක් තුළ නිමාවට පත් කළා. රබාඩා පන්දු වාර 4 ලකුණු 28කට එක් කඩුලක් තවා ගන්න සමත් වුණා. දැන් නොචි පන්දුවේම සඳහා දකුණත් වේග පන්දු යවන්න මැතිව් වේට. වොල්ටෝස් පන්දුව ඉහළින් ඇදී යන්නේ ට්‍රීට්මන්ට් කලාපයට. රබාඩා එතන එක ලකුණකින් සෑහීමට පත්වද්දී අන්තිය මාරු කර ගන්නා වේට්. ස්ටෝනිස්ට අවස්ථාව. ස්ටෝනිස් පෙර පන්දුවාරයේදී තමාට අවශ්‍ය පහර පන්දුව කුමක්වත් නිර්මාණය කරන ආකාරයක් දක්න ලැබුණා. මේ පන්දුවාරය තුළ කුමක් සිදු කරාවිද? ප්‍රිටෝරියස් මේ පන්දුවාරයෙන් නිම වුණා පෙර පන්දුවාරයේදී. දැන් නොචි ලකුණු 12 පමණයි නොචි ලබා දී තිබෙන්නේ. කඩු දෙකක් දවා ගන්නට සමත්ව තිබෙනවා. ස්ටෝනිස් තමාට එරෙහිව පිටිය සකසන ආකාරය පිළිබඳව යම් ආකාරයේ විමසිල්ලකට ලක්වනක් තිබෙන ආකාරය. නොජි සුතනෝ දකුණත් වේග පන්දු යවන්න කඩුල මතින් පැමිණීම. ඩ්‍රයිව් පහර උඩ පන්දුවක් ලෙසින් රැක ගන්නට අවස්ථාවක් නැහැ. නොජිගේ අතේ වදිනවා පන්දුව. උත්සාහ කළා බලමු ඒ උඩ පන්දුවක්ද නැත්නම් පිටිකරුවා ආසන්නයේ පතිත වී පැමිණි පන්දුවක්ද කියලා. කෙසේ වෙතත් ලකුණු දෙකක් එක් කරගන්නට සමත් වෙනවා ස්ටෝනිස්. පුනරුපණ අවස්ථාවක් තුල උඩ පන්දුවක් ගිලිහෙන්නේ. නොජි පන්දිය වීමේදී පෙරලා පැමිණි උඩ පන්දුව රැක ගන්න තමාගේ අත යොමු කළා. නමුත් ਉਹ විශ්වාසවන්තභාවයකින් නෙමෙයි ඒ යොමු කළේ. විශ්වාසවන්තභාවයක් එක් වී තිබුණා නම් සමහර විටක තවත් කඩුල්ලක බිඳ වැටීමක් වන්නට තිබුණා. නොජි සූදානම්. තුමුණ පන්දුව. ඩ්‍රයිව් පාර ඉහළින් ඇදී යන්නේ ඩීප් එක්ස්ට්‍රා කවර් කලාපීට. එක ලකුණක් පමණයි. නායකයා ටෙම්බා බවුමා ඈත අන්තයේ පන්දු රකිමින් ඔවුන් දන්නවා මේ මොහොතේදී දෙවන්ත පහරවල් යොමු කරන්නට උත්සාහ කරනවා කියා පිටිකරුවන්. ඒ නිසා කණ්ඩායම සිටින ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයන් දක්ෂතාවයේ ඇති උඩ පන්දු රැක ගැනීම සඳහා යොදවා තිබෙනවා හතරේ සීමාව අසල. ඉන්දියානු පීඩනය ඔස්ට්‍රේලියාවට
පන්දු 9ක් තුල ලකුණු 14ක් ලබාගත යුතුයි ඡායාග්‍රහණය සඳහා. ලකුණු 105යි ලකුණු පූර්වයේ 119 ඉලක්කය. ඩ්‍රයිව් පාර ඉහළින් පන්දු ඇදී යන්නේ උඩ පන්දුවක් විසින් රැක ගන්නට අවස්ථාවක් නැහැ. රබාඩා තර්ඩ් මෑන් කලාපයේ සිටින ඔහුගේ ආසන්නයට පැමිණීමට පෙර එක් වතාවක් පන්දුව බිම පතිත වී රබාඩා වෙත පන්දුව පැමිණෙන්නේ. ග්ලෙන් මැක්ස්වෙල් කල්පනා කරනවා ක්‍රීඩාගාරයේ සිට මට වැරද්දක් වුණා නේද කියා. පහසු ජයග්‍රහණයක් ලබා ගන්නට අවස්ථාවක් තිබුණා ඕස්ට්‍රේලියාවට. පන්දු 8ක් තුල ලකුණු 13ක්. තවමත් තර්කයේ විවෘතයි කණ්ඩායම් දෙකටම. මැක්ස්වෙල්ගේ අපරිශ්‍යාකාරී පහර, මාක්‍රම්ගේ අතිවිශිෂ්ට ගණයේ උඩ පන්දු රැකීම දකුණු අප්‍රිකාව රැගෙන එනවා අවසන් පන්දු වාරය දක්වා තීරණාත්මකව. ඉහළින් පන්දුව ලකුණු 4ක් ලබා ගැනීමට උත්සාහය සාර්ථකයි. ලකුණු 4ක් ස්ටොනිස්ගේ පිටෙන් ලොං ඔන් ක්‍රීඩකයා සහ මිඩ් විකට් ක්‍රීඩකයා අතරින් පන්දුව 4 සීමාව එක්ව යන්නේ. ස්ටොනිස් තරග 29කදී ලකුණු 385ක් ලබාගෙන තිබෙනවා. ඔස්ට්‍රේලියාවට එක්ක තවත් දක්ෂ පිතිකරුවෙක් මාකස් ස්ටොනිස් ජයග්‍රහණය වෙනුවෙන් කණ්ඩායම රැගෙන ගන්නට යන උත්සාහය 133ක් 100ට ලකුණු ලබා ගැනීමේ වේගය. පන්දු රකින්න රඳවා ඈත අන්ති යොමු නොචීදි වෙන්නේ. ඊළඟ පන්දු ඩ්‍රයිව් පාර ලොං ඔෆ් කලාපයට එක ලකුණක් පමණයි ලබා ගැනීමේ හැකියාව උදාවන්නේ. පන්දු යවන්නන් තමන් සතු සියලුම උපක්‍රම භාවිත කරනවා මේ කඩුල්ල දවා ගන්නට. පන්දු වාරයේ නිමාව ලකුණු 111යි කඩු 5යි නෙල්සන් ලකුණු පූර්වයේ. අපේ මෙන්න කැටේ එහෙනම් ඕන් ගත්ත ටිකට් එකක් ජයයි මෙදා පොටේ. වැඩියෙන් දිනා දෙන හින්දම වැඩි දෙනෙක් වැඩියෙන් ගන්න ලග්න වාසනාව. වාසනාවේ සුබ ලකුණ. ආකර්ශනීය පොලි සහ විනිමය අනුපාතත ඇතුළුව සියලුම මූල්‍ය සහ මූල්‍ය නොවන අපනයන සේවා දැන් එකම වහලක් යට. BOC Export Circle ලංකා බැංකුවෙන්. දැන් නව පන්දුවාරයක් SLT මොබිටෙල් පුළුල්තම ආවරණයක් සහිත වේගවත්ම මොබයිල් 4G ජාලය අදම සබඳතාවය ලබා ගන්න. SLT මොබිටෙල් එකම එක සබඳියාව. අවසන් පන්දු වාරයට පන්දු 6ක් තුල ලකුණු 8ක් බ්‍රෑන්ඩ් කවුරුන් ජයග්‍රහණය කරයිද? ඔබ හිතන්නේ කවුද ජයග්‍රහණය කරන්නේ? ඔස්ට්‍රේලියා. දකුණු අප්‍රිකාව හොඳ සටනක් ලබා දෙනවා කෙසේ වෙතත්. ඔවුන්ගේ සටන ප්‍රශංසනීයයි. ප්‍රිටෝරියස් අවසන් පන්දු වාරය. තමාගේ පිටරම් පන්දු යොමු කරගමින් මිඩ් විකට් කලාපයට පන්දු යොමු කරනවා. ස්ටොනිස් වේගයෙන් පන්දුව යොමු කරනවා කඩු රකින්නාගේ කඩුලට කෙසේ වෙතත් ලකුණු 2ක් ලබා ගන්නවා. ක්වින්ටන් ඩිකොක් සෑහීමටපත් වෙන්නේ නැහැ. පන්දු රකින්න පන්දු තමා වෙත යොමු කළ වේගය පිළිබඳව සීමායිරෙන් තරම පසුපස සිටයි පහර එල්ල කරේ ස්ටොනිස්. ස්ටොනිස් සෑම විටම පන්දු යවන්නාගේ උපක්‍රමයන්ට එරෙහිව තමාගේ උපක්‍රමයන් භාවිත කරන ආකාරයක් දක්නට ලැබෙන්නේ. මිඩ් විකට් කලාපයට නැත්නම් ඔහුගේ පායින දෙසට පහර එල්ල කරන්නට අවශ්‍ය නිසා නිරන්තරයෙන්ම පන්දු යවන මොහොතේදී සීමායිරෙන් කඩුල්ල වෙතට යම් තාත්තුරකට පසුපසට පියමන් කිරීමක් කරනවා. 4 සීමාව අසල පන්දු රකින්න රඳවමින් ප්‍රිටෝරියස් ඊළඟ පන්දුව ඩ්‍රයිව් පහර කෙවල රැක් ගන්නට හැකියාවක් නැහැ. 4 සීමාව පසු කරනවා. පන්දු යවන්නාගේ අන්තේ කඩුල්ලට ඉහළින් පන්දු යොමු කළේ අර ප්‍රිටෝරියස්ට පෙර පන්දු වාරයේ උඩ පන්දුව රැක ගන්නට අවස්ථාවක් උදා වුණා නම් ඔහු 100%ක් කැප වුණා නම් ඒ පන්දුව උඩ පන්දුව ලෙසින් රැක ගන්නට තරගයේ තීරණය මේ මොහොතේ පවතින තත්ත්වය වෙනස් වන්නට තිබුණා. පන්දු 4යි ලකුණු 2යි. ජස්ටින් ලැංග පුහුණුකර ඕස්ට්‍රේලියාවේ හිටපු ක්‍රීඩකෙක් ඕස්ට්‍රේලියාවේ ආරම්භක ප්‍රතිකරුවා 90 දශකයේ අගභාගයේදී ඉතාමත් අලංකාර ආකාරයෙන් පන්දුවට පහර දුන්න ප්‍රතිකරුවෙක් අද පුහුණුකාර්ථය ලබා දී තිබෙනවා. මේ පන්දු 4 තුල ලකුණු 2ක් පමණයි ලබාගත යුතු වන්නේ. නමුත් දකුණු අප්‍රිකානු නායකයා අතහරින්නේ නැහැ ඔහුගේ උපක්‍රමයන්. ටෙම්බා බවුමා
පිටිය සකස් කරනවා මේ ලකුණු දෙක ආරක්ෂා කරගන්නට. මේයි දක්ෂ කණ්ඩායමක දක්ෂ නායකයෙක්ගේ දක්ෂ ක්‍රීඩකයන්ගේ ලක්ෂණය ක්‍රිකට් ක්‍රීඩාව තුළ. ප්‍රෙටෝරියස් ලකුණු 4ක් ලබා නොදුන්නා නම් තත්ත්වය වෙනස් වන්නට තිබුණා. අර උඩ පන්දුව රැකගත්තා නම් වටිනාකමක් එක් කරන්න තිබුණා මාක්‍රම් ලබාගත් උඩ පන්දුවට. ඊළඟ පන්දුව. ඩ්‍රයිව් පහරක් ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් නැහැ. පිටිය සකසා තිබෙනවා කඩුල්ල ආසන්නයේ යාර් 30 සීමාව නෙමෙයි යාර් 15 වෙනි සීමාවක් තුළ තමයි පන්දු රකින්න රඳවා තිබෙන්නේ. ඒ එක ලකුණ ලබා ගැනීම නවත්තන්නට එහි පරතරය තුළ 4 සීමාව අසල අනෙක් පන්දු රකින්න රඳවා තිබෙනවා. නායකයා දකුණු අප්‍රිකාවේ ඉතාමත් සූක්ෂම ආකාරයෙන් තමගේ පිටිය සකස් කරනවා. උපක්‍රමයන් ක්‍රියාත්මක කරනවා. පන්දු යවන්නන් වෙනස් කරනවා. පන්දු තුනක් තුළ ලකුණු දෙකක්. බවුමා මේ තරගයේ දකුණු අප්‍රිකාව ජයග්‍රහණය කළොත් එය විශිෂ්ට ජයග්‍රහණයක් වනවට කිසිම සැකයක් නැහැ. ෆුල්ටෝස් පන්දුවක් එවර ඉහළින් පන්දු ඇදී යන්නේ ලකුණු 4ක් විය හැකි. ලකුණු 4ක් ලබා ගන්නවා. ඒ සමගින් ඕස්ට්‍රේලියාව මේ තරගයෙන් කඩලු 5ක ජයග්‍රහණයක් වාර්තා කරගන්නට සමත් වෙනවා. දකුණු අප්‍රිකාව සහ ඕස්ට්‍රේලියාව තරගයේ කාසී වාසිය ජයග්‍රහණය කළ ඕස්ට්‍රේලියාව ආරාධනා කළ දකුණු අප්‍රිකාවට පන්දුවට පහර දීම සඳහා. දකුණු අප්‍රිකාව නියමිත පන්දු වාර 20 අවසානයේදී රැස් කරගත්තේ ලකුණු 118ක් පමණයි. මේදී ඒඩ්‍රියන් මාක්‍රම් ලකුණු 40ක් ලබා ගන්නට සමත් වුණා. පන්දුවේදී මිචෙල් ස්ටාක්, හෙසල්වුඩ් සහ සම්පා කඩු දෙක බැගින් දවා ගත්තා. ලකුණු 119 ඉලක්කය පන්දු වාර 20යි අවසන් පන්දුවට පෙර ලබා ගන්නට ඕස්ට්‍රේලියාව සමත් වුණා. මෙහිදී ස්ටීවන් ස්මිත් ලකුණු 35ක්, ස්ටොනිස් ලකුණු 24ක් පන්දු 16ක් තුළ සහ ලකුණු 18ක් ග්ලෙන් මැක්ස්වෙල් ලබා ගන්නට සමත් වුණා. පන්දුවේදී කඩලු දෙකක් තවා ගත්තා නෝචේ ලකුණු 21ක් තුළ. ඒ අනුව පළමු කාණ්ඩයේ පළමු තරගයෙන් අද ඕස්ට්‍රේලියාව ජයග්‍රහණය කරන්නට සමත් වුණා. දකුණු අප්‍රිකාව පරාජයට පත් කරමින් රාත්‍රී 7:30ට හිතවතුනි ආරම්භ වෙනවා එංගලන්තය සහ බටහිර ඉන්දිය කොදෙව් අතර තරගය ඩුබායි ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේදී. තරගය පිළිබඳව ඉංග්‍රීසි බසින් සමාලෝචනය සඳහා මගේ ආරාධනය බ්‍රයන් තෝමස්ට. Thank you very much indeed, Danushka. Yes, what a game we've had in Abu Dhabi. In all honesty, it went down to the wire. But of course, Marcus Stoinis used all his experience, like he always did when it came to white ball cricket, hung around there and played what you call a calculated innings to get up to 25 runs and to make 100% sure he was there at the end with Matthew Wade to see that Australia win by 5 wickets. But all in all, the Proteas put it to bat, made 118 for 7, and the win is by 5 wickets. But please don't get me wrong, it was not comprehensive. It was a very close affair. It came down to the wire. Well, as far as the South Africans are concerned, they will be disappointed with their batting. Markram got 40, but none of the top order batsmen actually got going. There was a bit of rearguard action from Rabada, who made 19 runs, but nevertheless the Aussie bowlers really got it right. But as far as the Australian batting is concerned, they've got a strong batting lineup. They were down in the dumps sometime, but then Steve Smith's 35 made the difference, and of course Stoinis coming in that vital fall of the 5th wicket, and he made the world of difference by hanging around there and guiding his team to a great win. So Stoinis remained unbeaten on 25. Maxwell made 18, and then Steve Smith 35, together with David Warner, who made 14, for the main scorers for Australia. So Australians draw first blood in the first game of the 2021 World Cup, now being played in the United Arab Emirates. Just a gentle reminder before I cross over for our Tamil update. Australia have won this game by 5 wickets with 2 balls to spare, chasing a total of 118. They got up to 121 runs for the loss of 5 wickets. That's it from me. Let's join Saif for his views in Tamil. Thank you, Brian Thomas. இப்பொழுது ஆஸ்திரேலிய அணி நாங்கள் குறிப்பிட்டது போன்றே வெற்றி கண்டிருக்கின்றது. அதாவது 5 விக்கெட்டுகளினால் இந்த முதலாவது போட்டியில் வெற்றி கண்டிருக்கின்றது. குறிப்பாக தென்னாப்பிரிக்க அணி பெற்ற
18 ஓட்டங்களுக்கு பதிலாக ஆடிக்கொண்டிருந்த ஆஸ்திரேலிய அணி 121 ஓட்டங்களை 5 விக்கெட் இழப்பிற்கு பெற்று அவர்கள் வெற்றி கண்டிருக்கிறார்கள். தென்னாப்பிரிக்க அணியில் மட்டும் மெக்கரம் மட்டுமே 40 ஓட்டங்களை பெற்றிருந்தார். ஏனையோர் ரபாடா 19 ஓட்டங்களையும், மீலர் 16 ஓட்டங்களையும், கிளீசன் 13 ஓட்டங்களையும் பெற்றனர். பந்து வீச்சில் ஹெசல்வுட் 19 ஓட்டங்களுக்கு 2 விக்கெட், ஜம்பா 21 ஓட்டங்களுக்கு 2 விக்கெட், ஸ்டாக் 32 ஓட்டங்களுக்கு 2 விக்கெட், கமின்ஸ் 17 ஓட்டங்களுக்கு 1 விக்கெட் என்ற நிலையில் தென்னாப்பிரிக்க அணியின் இன்னிங்ஸ் நிறைவு பெற்றது. ஆனால் பதிலுக்கு ஆடிய ஆஸ்திரேலிய அணி அதாவது 16 ஓவர்களில் வெற்றி பெறுமா என்ற ஒரு சந்தேகம் இருந்தது. அதாவது 88 ஓட்டங்களுக்கு 3 விக்கெட் என்ற நிலையில் இருந்த ஆஸ்திரேலிய அணி இறுதி நேரத்தில் இணைந்து கொண்ட, அதாவது ஸ்டீவன் ஸ்மித்தோடு இணைந்து கொண்ட மார்க்கஸ் சிறப்பாக ஆடினார். அவர் 24 ஓட்டங்களை பெற்றார் ஆட்டமிழக்காமல். இருவரும் இணைந்து சிறப்பாக ஆடி அணியை வெற்றி பாதைக்கு இட்டுச் சென்றார்கள். ஆஸ்திரேலிய அணியின் ஆரம்ப துடுப்பாட்ட வீரர் டேவிட் வார்ன் இவர் 14 ஓட்டங்களுக்கு ஆட்டமிழந்தார். ரபாடாவின் பந்திற்கு அடிக்க முனைந்த போது கிளசனிடம் பிடிகொடுத்து, அதே போன்று அணியின் தலைவர் ஓட்டம் பெறாத நிலையில் ஆட்டமிழந்ததும் இங்கு குறிப்பிடத்தக்கது. ரபாடாவிடம் பிடிகொடுத்து நாஜின் பந்திற்கு அடிக்க முனைந்த போது ஆரோன் ஃபின்ச் ஆட்டமிழந்தார். மிச்சல் மார்ஷ் 11 ஓட்டங்களை பெற்ற நிலையில் அவர் ஆட்டமிழந்து சென்றார். அதனைத் தொடர்ந்து ஸ்டீவன் ஸ்மித் சிறப்பாக ஆடினார். 34 பந்துகளுக்கு 34 பந்துகளுக்கு 35 ஓட்டங்களை பெற்ற நிலையில் அவர் சிறப்பாக ஆடியிருந்தது குறிப்பிடத்தக்கது. அவர் நொஜின் பந்திற்கு அடிக்க முனைந்த போது மாக்கரமிழந்து பிடிகொடுத்து அவர் ஆட்டமிழந்தது குறிப்பிடத்தக்கது. கிளென் மேக்ஸ்வெல் போல் செய்யப்பட்டார் ஷம்ஷியினால் 18 ஓட்டங்களை பெற்ற நிலையில் மார்க்கஸ் 24 ஓட்டங்களை ஆட்டமிழக்காமல் இறுதி வரை பெற்றது குறிப்பிடத்தக்கது. அவரோடு இணைந்து ஆடிய மேத்யூ வேட் 15 ஓட்டங்களை பெற்றிருந்தார். உதிரிகள் 4 அடங்கலாக ஆஸ்திரேலிய அணி 19.4 ஓவர்கள் நிறைவில் வெற்றி இலக்கை ஏறியது. 121 ஓட்டங்களை பெற்றது, 5 விக்கெட்டுகளை இழந்த நிலையில். உண்மையில் இன்றைய ஆட்டத்தில் பந்துவீச்சை பார்க்கும்போது தென்னாப்பிரிக்க அணியின் சார்பில் ரபாடா சிறப்பாக பந்து வீசினால் 4 ஓவர்கள் பந்து வீசி 28 ஓட்டங்களை கொடுத்து 1 விக்கெட்டை கைப்பற்றினார். நாஜ் 4 ஓவர்கள் பந்து வீசி 21 ஓட்டங்களை கொடுத்து 2 விக்கெட்டுகளை கைப்பற்றினார். கஷேவ் மகாராஜ் 4 ஓவர்கள் பந்து வீசி 23 ஓட்டங்களை கொடுத்து 1 விக்கெட்டை கைப்பற்றினார். ஷம்சி 4 ஓவர்கள் பந்து வீசி 22 ஓட்டங்களை கொடுத்து அவரும் 1 விக்கெட்டை கைப்பற்றியிருந்தார். பிரிட்டோரியஸ் விக்கெட் எதையும் கைப்பற்றவில்லை, 26 ஓட்டங்களை கொடுத்திருந்தார். இந்த நிலையில் இன்றைய இந்த ஆட்டம், அதாவது சூப்பர் 12 அணிகளுக்கு இடையிலான குரூப் 1 பிரிவு 1க்கான ஆட்டத்தின் முதலாவது ஆட்டத்தில் ஆஸ்திரேலிய அணி தென்னாப்பிரிக்க அணியை தோற்கடித்து வெற்றி கண்டிருக்கின்றது 5 விக்கெட்டுகளினால். அடுத்த ஆட்டம் நடைபெறவிருக்கின்றது. அதுவரை உங்களை நிலைய கலையத்துக்கு அழைத்துச் செல்கின்றோம். பேக் டு ஸ்டுடியோ වෙනුර ශවදීන් මේ තමයි ක්‍රිකට් පන්දුවෙන් පන්දුව උණුසුම් වෙන උද්වේගකර ක්‍රිකට් රටාවේ පෙරලිකාර තරඟාවලිය 2020 ලෝක කුසලාන තරඟාවලියේ සජීව උණුසුමයි අපේ ජාතික ගුවන්විදුලියේ ජාතික ක්‍රීඩා විකාශය ඔස්සේ ඔබ වෙත ගෙනෙන්නේ විෂන් FM නාලිකාව ඔස්සේ. මෙවර මූලික වටේ තරඟවලින් අනතුරු අද ආරම්භ වුණා සුපිරි 12 දිනාගේ තරඟ වටේ. සුපිරි 12 දිනාගේ තරඟ වටේ පළමු තරඟයයි නිමාව දුටුවේ දකුණු අප්‍රිකාව සහ ඕස්ට්‍රේලියාව අතර. තරඟින් කඩලු 5ක තියුණු ජැක් හිමි කරගන්නට ඕස්ට්‍රේලියාව සමත් වුණා. ඒ අනුව ඕස්ට්‍රේලියාව මෙවර 2020 ලෝක කුසලානයේ ජයග්‍රාහීව තම ගමන ආරම්භ කරන්න සමත් වෙනවා. දකුණු අප්‍රිකාවට පුරුදු පරිදිම විශේෂයෙන් ලෝක කුසලාන තරඟාවලියේ රටාව ගත්තොත් දකුණු අප්‍රිකාව ටිකක් අවාසනාවන්ත කණ්ඩායමක් විදිහට හඳුන්වන්නේ. මෙවරත් පළමු තරඟින් ඔවුන්ට පරාජයට පත්වන්නේ සිදු වුණා. කෙසේ වෙතත් තරඟාවලිය මෙවර උණුසුම් බව කොයිතරම්ද කියනවා නම් අවසන් පන්දු 2 දක්වා තරඟය ක්‍රියාත්මක වුණා. මේ තරඟේ අනතුරුව පැවැත්වුණා රාත්‍රී 7:30ට බටහිර ඉන්දිය කොදවන් සහ එංගලන්තය අතර තරඟය විශේෂයෙන් එක්දින ලෝකශූරීන් වත්මන් එක්දින ලෝකශූරීන් සහ වත්මන් 2020 ලෝකශූරීන් තමයි තවත් සුළු මොහොතකින් අබුඩාබි ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී මොහොනට මොහොන හමුවන්නේ. ඔවුන් මෙවර ඒ කාණ්ඩය යටතේ තරඟ වදින්නේ. මීට පෙර පැවති තරඟයත් ඒ කාණ්ඩය යටතේ තරඟය පැවැත්වුණේ. මේ ඒ කාණ්ඩේ දෙවන තරඟය. හෙට දිනේදීත් ඒ කාණ්ඩේ තවත් තරඟයක් පැවැත්වෙනවා ශ්‍රී ලංකාව සහ බංග්ලාදේශය අතර. මේ ආකාරයෙන් තමයි ඒ කාණ්ඩේ මෙවර තරඟ පැවැත්වෙන්නේ. අද සජීව විස්තර විචාරයෙන් අපහායක වුණා දර්ශන මල්දිනී සිංහල බසින්. ඒ වගේම බ්‍රයන් තෝමස් ජාත්‍යන්තර භාෂාවෙන් ශාමුදීන් දමිළ බසින් ඔබට තරඟ තොරතුරු ගෙනාවා. මේ කණ්ඩායම පිටුපස අපිට අධීක්ෂණය කරමින් ඒ වගේම නිසි උපදෙස් ලබා දෙමින් මඟ පෙන්වීම ලබා දෙනවා ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ ගරු සභාපති හඩ්සන් සමරසිංහ මහත්මයා. ඒ වගේම අධ්‍යක්ෂ ජනරාල් චන්ද්‍රපාල ලියනගේ, අධ්‍යක්ෂ ප්‍රවෘත්ති හා කාලීන ඒ වගේම ක්‍රීඩා අධීක්ෂණය
TDK ජයන්ත මහත්මයා මේ සියලු දෙනාගේ මඟ පෙන්වීම යටතේ නිෂ්පාදනය කරන සුජීව ප්‍රේශාන්ත ශබ්ද පරිපාලනයෙන් සසින්දු පන්සිලු අපට සහයෝගය ලබා දෙනවා. මේ සියලු දෙනාගේ සහයෝගයෙන් අපි ඔබ වෙත එතරින් මෙතරට ක්‍රීඩා තොරතුරු ගෙනෙනවා. අප සූදානම් එංගලන්තය සහ බටහිර ඉන්දිය කොදු තරගය ආරම්භ වූ සැනින් ඒ තොරතුරු ඒ උණුසුම නැවතත් ඔබ වෙත සමීප කරන්න. එමනම් අප සූදානම් කෙටි විරාමයක් සඳහා ප්‍රධාන පාලක මැදිරියට යොමු වන්න. ලෝකයක් කඳවුරු බඳින අධිවේගී ක්‍රිකට් සංග්‍රාම භූමිය T20 ලෝක කුසලානය 2021 සිද්ධ වෙන හැමදේම සද්ද ඇතුව අහගන්න. නිල රේඩියෝ සුසර අයිතිකරු ජාතික ගුවන්විදුලියේ Vision FM FM 89.8, 90.1, 97.4, 102.1, 104.7, 107.3, 107.5. Vision FM. පිටියම දෙවනත් කර ජයගමු නොසැලීම පසුන බැසම අදිටනගෙන හැප්පෙමු පෙරසේම කටයලලවන සිංහයෝ හදවතේ අප වීරයෝ කටයලලවන